Hi viewers, ape bakamunel ke YouTube channel leka aluthenma add una subscribers lata punchi gift ekak hetiyata thamai me Squid Game series ge full review ekama upload karala thiyenne. Episode 1 indan episode 9 wenakamma ek digata ma balla enjoy karanna pulan ena wedi katha ban nathuwa ikmanta ma video ekak athulata yan. Welcome to bakamunel ke मूवी के ओपनिंग के स्क्विड गेम के मुकद के पेन लाइन टीका कदला पोडी उंगे ग्रूप देखा खेटेट कैडिला एक ग्रूप पे डिफेंड करना अनित ग्रूप पे अटैक करना अटैक करना या स्क्विड एलिए इन्नोना डिफेंड करने का स्क्विड एतले इन्नोना मेतन दी अटैक करना आयट एक ककुल इंदा मैं गेम के सेल कर तीन मे सर्कल एतुलट ककुल तिब मैं ककुल देख मैं यूज कर ला ए लाइन ने का पास कर ला कोहमारे ए डिफेंडर्स ला पास कर गना एतुलट अन्नोना एहम गया मैं अल्ट एक दिगट मैं ककुल देख यूज कर पुलवा इट पास डिफेंडर्स लागे कैप्टन इन्नोना अन्ने कैप्टन को हमारी मेला गिहिल्ला टच करना मेहमे टच करना डिफेंडर्स मेला अटैक करना ए अलवा को हमारी पास कर गिहिल्ला कैप्टन टच करने के ना तमाय मे गेम में के दिनु एवागे मे स्क्विड गेम में किंग एलियट एंड ओ एतुल टेंड काटवत में बे हेम गियो तेला मे गेम में किंग आउट टेनो मे पुंच गेम में कर तमाय स्क्विड गेम के लगियाने मे गेम में के मेथड्स टिका हुंदर में मतक दिया गाने मेका मे मुलुस संपूर्ण खतावे में वाला आवश्यक එතනින් කට් කළා ශ්‍යාම් කියලා කොල්ලෙක්ව පෙන්නනවා එයා අම්මත් එක්ක තමයි ජීවත් වෙන්නේ ඒ වගේම රස්සාවකට යන්නේ අම්මා දෙන සල්ලි වලින් තමයි මෙයා චූටි ගේම් එකක් ගහගෙන යන්නේ ඒ වගේම මෙයා ඩිවෝස් වෙලා මෙයාට ළමයෙකුත් ඉන්නවා හැබැයි ඒ අය වෙන්නලා ඉන්නේ එතකොට අම්මා මෙයාට සල්ලි දෙනවා අද ඔයාගේ දුවගේ බර්ත්ඩේනේ මොනාරි කන්න අරන් දෙන්න කියලා එතකොට ශ්‍යාම් තව සල්ලි ඉල්ලනවා මොකද එයාට ගොඩාක් තෑගි අරන් දෙන්න ඕන එයාගේ දුවට කියලා හැබැයි අම්මා තව ටිකක් සල්ලි දීලා හරි මේක තියාගෙන ඕන දෙයක් කරන්න කියවම ශ්‍යාම් කියනවා මං अंतिम अंतिम से रेट दूवला दूवे बर्थे डेट या बेट हॉस् दोस् नंबर हाईटा अटटा बेट श्याम मेतन दी रेस दिन बल आगे दूवे बर्थे जून अटकीला गुडाक सतोष वेनो आगे आलूला मे अलट गुडाक सली थंबेनो इतने दी मेक नम शोन हरद श्याम ने मे शोन दली तरगने एलियट वीला दूट को दूवेंट मंगोट चिकन लेग पीस गिफ्ट केक हेम दम अरान इकमेंट एंड की बाल इक पार भयवेला आये तसट दून दून को इतने लेडी कंगट वेदीला आयतने वेट आये सोरी सोरी की नैकट वाश रूम पेतर की हंगेन हे पिट पसंग षोण अलग बलदी दूल षोण अल्ल तीन आट नाइट सली दुन आयतम इतोट षोन भयला हरी हरी मगते सली तीन मंटा तिना की पोकट अतदेमे आगे पोकटे कैश टिका विश्वास अंतिम शोन गे असना तव मसा साली किडनी दूट किसी अंतिम अर कौंट दून साली आपो इलाकेट दून साली आयत मे आंबे साली तेगा सूदे अर सेलंकर मेषीन सेलंकर इतने तीन टोईकने परादेनवात इतने कुछ को अंकल मंगोट उदवकरागे उदव मरी पड़ी गिफ्ट बॉक्स दिना अंतिम इतने गीलागे दुव हमेनवा दुवट हुंद कंड बोडारेनवा चूटी गिफ्ट का तर दिन दूट तेरना तात मुखरी लक रूड़ गिहिल तीन की दू गिफ्ट बॉक्स एरल बेलवा तीन गण्डेट शोन पोट कऊल दाने गिफ्ट बॉक्स तीन मुखदीला दूट दुखद कि दाने तो कोमरी दू षेप करना मंगवा मेक आसकराई गैन मे पुरीला षेप करना ये टोय गण पत्क बेलवा लाइटर रेख इट पास दू की मेक मेदरा रंगियो
අම්මා මට බනි ඒ වගේම ඔයාටත් බනි කියනකොටම ෂෝන් මොකද්ද කරන්නේ හරි හරි මම මේකව ලොකු වෙනකම් මම තියාගන්නම් කියලා අතට ගන්නකොට දුව අහනවා මේක ඔයා තියන් සිගරට් බොයිද කියලා අහනකොට නෑ නෑ මං දැන් බොන්නේ නෑනේ දවසකට එකක් තමයි බොන්නේ පුළුවන් නම් මේ බලන්න කියලා ස්මෙල් එක කිව්වම දුවත් ස්මෙල් එක බලනවා ඔයා දුකටා බීලා තිනවා තාත්තේ කිව්වම හරි හරි මං ආයි බොන්නේ කියලා දුවට ප්‍රොමිස් වෙනවා හරි දුව දැන් උස්සගෙන එයාගේ එක්ස් ගේ ගෙදරට එනවා එනකොටම එයාගේ ඩිවෝස් වෙච්ච වයිෆ් එළියට ඇවිල්ලා බනිනවා ඔයාට මොලේ නැද්ද ටැක්සි එකකින් හරින්න පුළුවන් නේ ගොඩක් පින්නවට තේරෙන්නේ නැද්ද කියලා ඊට පස්සේ දුවව එක්කගෙන යන්න හදනකොට නෑ නෑ මං ඇතුළට දාන්නම් කිව්වා නෑ නෑ එයාට ඇවිදින්න පුළුවන් කියලා දුව එක්කන් යනවා මේ මෙතනදී ෂෝන්ට ඇත්තටම එයාගේ දුව එක්කවත් ටයිම් එක ස්පෙන්ඩ් කරන්න බෑ මේකට සම්පූර්ණ හේතුවම ෂෝන් තමයි මොකද එයා රස්සාවකට යන්නේ වැඩක් කරන්න මුකුත් නැ තනිකර සූදු කෙලින්නමයි බලන් ඉන්නේ මේ හේතුව නිසාම එයාගේ වයිෆ් එයාව ඩිවෝස් වෙලත් ගිහිල්ලා තියෙන්නේ ට්‍රේන් එක අල්ලන්න එතනින් දුවන ෂෝන් දුවලා යනකොටම ට්‍රේන් එක ගියා ඊට පස්සේ එතන වාඩි වෙලා ඉන්නකොට කෝට් ෂූට් එකක් දාගෙන කොල්ලෙක් ඇවිල්ලා මෙයා එක්ක කතා කරනවා ටිකෙන් ටික ලං වෙලා කතා කරන ඒ කොල්ලා ෂෝන්ට එයාගේ සූට් කේස් එක ඕපන් කරලා පෙන්නනවා ඒක ඇතුලේ ගොඩාක් කෑෂ් ඒ වගේම බ්ලූ කලර් රෙඩ් කලර් එනිලොප් දෙකක් තියෙනවා හරි හොඳට අහගන්න මේ රෙඩ් කලර් බ්ලූ කලර් එනිලොප් දෙකෙන් එකක් ඔයා තියා ගන්නවා එකක් මම පල්ලෙහාට දානවා මේ එනිලොප් එකකින් එක එනිලොප් එකට ගහලා ඒ එනිලොප් එක අනිත් පැත්ත හරවන්න ඕන මේක තමයි ගේම් එක මේකෙන් ඔයා දින්නොත් මම ඔයාට ලක්ෂයක් දෙනවා ඔයා පැරදුනොත් ඔයා මට ලක්ෂයක් දෙන්න ඕන කියනවා ෂෝන්ට ෂෝන් එතකොටම කියනවා මං ළඟ එච්චර සල්ලි නෑනේ මට ඒක දී ගන්න බෑ කියනකොට හරි හරි ඒක පස්සේ බලමු ඉස්සලා ගේම් එකට ඕකේද කියලා ඒ ගේම් එක ප්ලේ කරන්න ගන්නවා ඔන්න දැන් ෂෝන් ගේම් එක ප්ලේ කරනවා එයා කොච්චර ට්‍රයි කරත් ඒක කරගන්න වෙනවා අන්තිමේදී පරදිනවා ඊට පස්සේ මම මේක විහිළුවට සෙල්ලම් කරේ මට ලක්ෂයක් දෙන්න සල්ලි නෑ කිව්වම අර කොල්ලා කම්මුලට එකක් දෙනවා හරි මම මේක මයිනස් කරගන්නම් කිව්වම ෂෝන් මේකත් හොඳනේ කොච්චර ගුටි ගැවත් කමන්නේ මේ ගේම් එක සෙල්ලම් කරමු කියලා එක දිගටම සෙල්ලම් කරනවා හැබැයි දිගටම පැරදිලා හොඳටම කම්මුල් පාරල් කීපයක් එක දිගටම ගන්නවා ට්‍රයි කරනවා පරදිනවා ට්‍රයි කරනවා පරදිනවා හැබැයි එක සැරයක් හරි දිනන්න ඕන කියලා අන්තිම වතාවට ට්‍රයි කරාම ඒ නිලප් එක අනිත් පැත්ත හැරෙනවා ෂෝන් දිනනවා කෑ ගහලා හරි මන් දින්න කියලා ඒ කොල්ලට කම්මුලට ගහන්න යනකොට ඌ ඒක ස්ටොප් කරලා ඔයා දින්නනේ ඔයාලඟ සල්ලි නැහැ හැබැයි මන් ළඟ සල්ලි තියෙනවා කියලා ලක්ෂයක් අරන් ෂෝන්ට දෙනවා මේක හීනයක්ද රියල්ද කියලා නොදන්නා ෂෝන් අර කොල්ලගෙන් ඔයා මොකක් කරේ ප්‍රෝඩ් වැඩක් කරනවද කියලා අහනවා හැබැයි ඌ කියනවා මං දන්නවා ඔයා කරදරයක ඉන්නේ ඔයාව ලබන මාසේ ඔයාව මරන්න ඉන්නවා ඒ වගේම කිඩ්නි එක ගන්නවට ගොඩාක් සල්ලි හම්බ කරන්න ඕන මේ හැමදේම ලැබෙන්නේ නම් ඔයා පුංචි දෙයක් කරන්න චූටි ගේම් එකක් තියෙනවා ඒ ගේම් එකට පාටිසිපේට් වෙන්න මෙන්න මේ කාඩ් එක ඕන වෙලාවක කන්ටැක්ට් කරන්න කියලා ඒ කාඩ් එක ළඟ දීලා එතන යන ට්‍රේන් එකෙන් ඒ කොල්ලා පිටත් වෙලා යනවා ඒ සල්ලි ටිකත් අරගෙන ගොඩාක් සතුටින් ගෙදර යනකොට මාළු කඩේකට ගිහිල්ලා එතන ආච්චි කෙනෙක්ගෙන් මාළු ඉල්ලනවා එතකොට එයා එක කතා කරන් ඉන්නකොටම ළඟ තියෙන ෆොටෝ එකේ එයාගේ පුතා ෂෝන් නෝ තමයි එයාගේ නම මෙයාව හොඳට මතක තියාගන්න මෙයාගෙන ආච්චි පොද්දත් විස්තර කියනවා මෙයා රටේ ඉන්නේ මෙයා තමයි මට සල්ලි එවන්නේ එයා මාව සතුටින් බලා ගන්නවා කියලා එයාගේ පුතාගෙන ආඩම්බරව කියනවා මාළුවව අරගෙන සල්ලි ටික දීලා ඉතුරු ටිකත් ඔයා තියාගන්න ආච්චි කියලා එතනින් පිටත් වෙනවා ෂෝන් ගෙදරට ඇවිල්ලා අම්මට ඒ සල්ලි ටික දීලා ගොඩාක් සතුටින් කැමරලක් කකා ඉන්නකොට එයාගේ අම්මා මේ සල්ලි ගැනත් කතා කරලා ඊට පස්සේ එයාගේ දුව ඩිවෝස් වෙච්ච වයිෆ් ගැනත් කියනවා එයාලා ළඟදීම USA පිටත් වෙන්න යනවා ඔයාගේ දුවත් යන්න හදනවා අපිට සල්ලි තියෙනව නම් ඔයාගේ දුවව එක්කන් ඒලා අපිට බලා ගන්න පුළුවන් අපිට ඉතින් සල්ලිත් නැහැනේ කියලා ගොඩාක් දුක් වෙනවා ෂෝන් මොනතරම් සූදු කෙලියත් එයා එයාගේ දුවට හරිම ආදරේ එයා වෙනුවෙන් තමයි මේ ඇත්තටම සූදු සෙල්ලම් කරන්න කියලා හිතන් ඉන්නවා ඒ ගැන හිතලා එයා දුවගේ ෆොටෝස් ටිකත් බලලා ගොඩාක් දුක් වෙලා කල්පනා කරනවා ෂෝන් එදාර මේ ගැන ගොඩාක් කල්පනා කරනවා බැරිම තරමේ අර විස්ටින් කාඩ් එකට කෝල් එකක් අරන් එයාලට එන්න කියනවා මොකද මේ ගේම් එක ප්ලේ කළා හරි මේ අපි සල්ලි හොයාගමු කියලා එයාලා එන්න කියන තැනට මෙයාත් යනවා ඒ වගේම එතන වෑන් එකක් එනවා ඒකටත් නගිනවා ඇතුළට නැග ෂෝන් එතනින් ආය දකින්න එයාලා ඔක්කොම කලන්ත දාලා ඉන්නවා එතකොට ෂෝනුත් අන්තිමේදී කලන්ත දානවා හැබැයි ඩ්‍රයිවර් මාස්ක් එකක් අඳන් ඉන්නවා එයා මෙයා කට්ටියම එක්කන් යනවා මෙතනින් අනිත් දවසේ උදේ ෂෝන් නැගිටලා බලනකොට එයාගේ ඇඳුම් මෙහෙමත් මාරු වෙලා එයා කොහෙද ඉන්නේ කියලාවත් දන්නේ නැහැ බල දෙයට 456 කියලා නම්බර් එකකුත් දීලා තියෙනවා ඒ වගේම ඒ තැනේදී සම්පූර්ණයෙන්ම ෂෝන් වගේ ගොඩක් අය ඉන්නවා එතෙන්දී රෙඩ් කලර් ෂූට් එකක් දාගෙන ගොඩක් අය මෙයාලව මොනිටර් කරනවා ඒ වගේම අලුපාට ෂූට් එකක් දාගෙන සිල්වර් මාස්ක් එකක් දාලා එතන ලීඩර් වගේ එක්කෙනෙක් ඉන්නවා ෂෝන්
ඔවුන් මේ තැන බලාගෙන ඉස්සරහට එනකොට එතන 100 කෙනෙක් ඉන්නවා. එයාගේ නම් එක 001. මෙයා දැන් එතන යන කට්ටියම ගණන් කරනවා. එතකොට ෂෝන් මේ තැන ගැන අහන්න හදනකොට එයා එක දිගටම ගණන් කරන් ඉන්නවා. ෂෝන් එතකොට ඒ 100ව එක දිගටම ඩිස්ටර්බ් කරලා එයාගෙන් අහනවා ඇයි ඔයා ගණන් කරන්නේ? එහෙම කියනකොට එයා කියනවා මං ගණන් කරන්නේ ඩොක්ටර් කියලා තියෙනවා. ගණන් කරුවම මතක හිටිනවා කියලා. එතකොට ෂෝන් පොඩ්ඩක් එයා එක පොඩි ඩිස්කෂන් නිකන් යනවා නෝමලි. අන්තිමේදී ෂෝන් කියනවා මේ වයසට ගිහිල්ලා ඇයි මෙහෙවිලා ගේම් ප්ලේ කරන්නේ? අපි වගේ යන් අයනේ මෙහෙවිලා සල්ලි හම්බ කරන්න ඕනේ කිව්වම මගේ මොලේ ගෙඩියක් තියෙනවා. මං කොයි වෙලේ මෙරේද කියලා දන්නේ නැහැ. ඒ හින්දා මං ඕන චැලෙන්ජ් එකට ඇවිල්ලා මෙහෙ ගේම් එක ප්ලේ කරනවා කියලා ෂෝන්ට උත්තර දෙනකොටම අනිත් පැත්තේ 101 කියලා නම් එකක් තියෙන පුද්ගලයෙක් අනිත් පැත්තේ කෙල්ලෙක්ට පහර දෙනවා. බලද්දි ඒ කෙල්ල තමයි ෂෝන්ගේ ඇඟේ හැපිලා යාගේ කෑෂ් ටිකට ෂොට් එක දෙන කෙල්ල. මෙයාලා දෙන්න එක දිගටම රණ්ඩු වෙනවා. එතකොට මේ කෙල්ල වන්දර ගන්න ෂෝන් ළඟට ඇවිල්ලා අරුවත් පන්නලා මේ කෙල්ල එක්ක රණ්ඩු වෙනවා. කොහොමගේ සල්ලි ටික උඹනේ හොරකම් කරේ කියලා කියනකොට අර 101 නම්බරේ තියෙන එකත් ඇවිල්ලා ෂෝන් එක්ක රණ්ඩු වෙන්න හදනවා. ඒ 101 නම්බර එක තියෙන එක්කෙනා ෂෝන්ට ගහන්න යනකොටම හරියට එලාම්මයක් ගහනවා. එතකොට රෙඩ් කලර් ෂූට් එනගෙන එතන ගොඩක් අය එනවා. එතන ගොඩක් අය රවුන්ඩ් ෆේස් මාස්ක් එකක් දාගෙන ඉන්නවා. හැබැයි එකම එක්කෙනෙක් විතරක් මාස්ක් එකක් දාගෙන ඉන්නවා. මෙයා ඇවිල්ලා මේ අය එක්ක කතා කරනවා. කට්ටිය කොහොමද? ඔයාලා ඔක්කොම මේ ගේම් එකට ලෑස්තිද? දවස් 6කට වෙනස්ම ගේම් 6ක් ඒ වගේම කෝටි ගණන් සල්ලි වලට හම්බෙනවා කියනකොටම එතනින් එක්කෙනෙක් අපි කොහොමද ඔයාලා විශ්වාස කරන්නේ කියලා අහනවා. එහම ගොඩක් අය ප්‍රශ්න කරනකොට මෙන්න මෙයා ප්‍රශ්නයක් අහනවා. ඔයාලා කොහොමද අපි විශ්වාස කරන්නේ කියලා. මෙයා වෙන කවුරුත් නෙමෙයි අර මාළු කඩේ හිටපු ආච්චිගේ පුතා හූ. හූව දැකලා ෂෝන් ගොඩක් පුදුම වෙනවා. මූ කොහෙද මෙහෙ ඉන්නේ කියලා. බොක්ස් මාක්ස් එක දාගෙන ඉන්න කෙනා වීඩියෝ එකක් පෙන්වනවා. මෙයාලා කට්ටියම සල්ලි කොහේ කොහේ හොයන් ගියාද කියලා. අන්තිමේදී කියනවා ඔයාලා කට්ටියම සල්ලි හොයන් ඉන්න අවස්ථාවක්. අපි ඔයාව බලෙන් එක්කන් ආවේ නැහැ. ඔයාලමයි මේ ගේම් එක ඇතුළට ආවේ. දැන් මේ ගේම් එක ප්ලේ කරන්න තෝ ඔයාලට මේකෙන් එළියට යන්න බෑ. මේක අනිවාර්යයෙන්ම ඔයාලට ප්ලේ කරන්න වෙනවාමයි කියනකොටම ෂෝන් ප්‍රශ්නයක් අහනවා. අපි මේ ගේම් වලින් දින්නොත් අපිට කොච්චර සල්ලි හම්බවෙනවද කියලා. එතකොට තමයි උඩේ නම් පිගි බකට් එකක් එනවා. මේ බකට් එක ගේම් එක ඉවර වෙන්න සල්ලි වලින් පිරෙනවා. මේකන බැලුවම ෂෝන් හිතා ගන්නවා මෙතන බිලියන් ගණන් කෑෂ් හම්බවෙනවා කියලා. ඊට පස්සේ කැමැති අය මෙතනට එලා නම් දෙන්න කිව්වම එතනින් එක්කෙනෙක්වත් රිජෙක්ට් කරන්න කට්ටියම ගිහිල්ලා නම් ටික දෙනවා. ඊට පස්සේ කට්ටියම පොඩි පින්ක් කලර් හවුස් එකක් ඇතුළට එක්කන් ගිහිල්ලා මෙයාලට කියලා ID එකක් හදනවා. එතන ඉන්න මේ ලීඩර් කෝල් එකක් කරන් කාටද කියනවා මං ෆ්‍රෙන්ඩ් මෙන් කතා කරන්නේ. පළවෙනි ගේම් එක ප්ලේ කරන්න හැමදේම ලෑස්ති කරන්න කියලා කියනවා. අපිත් දැන් මෙයාට ෆ්‍රෙඩ් මෙන් කියලාම කියමු. එතන ඉන්න 456 දෙනාම එක ග්‍රවුන්ඩ් එකක් වගේ තැනකට ගෙන්නලා එතන ඩෝස් ටික ඔක්කොම ලොක් කරනවා. එතකොට ෂෝන් ටක් ගාලා ගිහිල්ලා අර හූ එක කතා කරනවා. හැබැයි ඌ වැඩිය ගණන් ගන්න නැතුව ඉස්සරහට මූව් වෙනවා. පළවෙනි ගේම් එක ස්ටාර්ට් වෙනවා. මේක පුංචි සිම්පල් දෙයක්. මෙන්න මේ ටොයි සින්දුවක් කියනවා අනිත් පැත්තේ හැරිගෙන. ඒ සින්දුව ඉවර වෙලා ඔයාලා දිහා හැරිලා බලනකොට ඔයාලා කවුරුත් මූව් වෙන්න බෑ. හෙල්ලෙන්න ඕ. ටිකක්වත් හෙල්ලෙන්නම බෑ. එහෙම හැල්ලුණොත් ඔයාලා ඔක්කොම එලිමිනේට් වෙනවා කියලා කට්ටියටම දැනුවත් කරලා මෙන්න මේ දැන් ගේම් එක පටන් ගන්නවා. කට්ටියම දැන් හිතා ගන්නවා මේ පුංචි සිම්පල් ගේම් මන්නේ අපි කොහොමරි දිනලා මේ කෝටි ගණන් සල්ලි එක ගන්න ඕන කියලා හිතා ගන්න. ඒ වගේම එතන ඉන්න කොල්ලෝ දෙන්නේ එයාලා අතර පොඩි බෙට් එකක් අල්ලගෙන කවුද ඉස්සරහට යන්නේ කියලා පොඩ්ඩක් චැලෙන්ජ්ව සෙල්ලම් කරනවා. ඔන්න දැන් අර බෝනික්කා සින්දුව කියන්න පටන් ගන්නවා. එතකොට කට්ටියම එකපාරක් මූව් වෙනවා. අර කොල්ලෝ දෙන්න අනිත් අයට වඩා ඉස්සරහටම දුවන් එනවා. එතකොට මේ බෝනික්කා සින්දුව නවත්තලා හැරිලා බලනකොටම ඉස්සරහට දුවන් ආපු කොල්ලෝ දෙන්නගෙන් එක්කෙනෙක්ට හරියට බැලන්ස් එක නැතුව පොඩ්ඩක් හෙල්ලෙනවා. මේක දැක්කම මේ බෝනික්කා යාව ඩිඩක් කරගන්නවා. ඒ වගේම එකපාරෙම සද්දයක් එනවා. ඒ කොල්ලා එතනදිම වැටෙනවා. පිටිපස්සේ හිටපු කොල්ලටත් තේරෙන්නේ ඇත්තටම අරුවට මොකද්ද වුනේ කියලා. ඒ ටොයි ආයෙත් අනිත් පැත්තට ඇහැලා සින්දුව කියන්න ගන්නකොට ආයෙත් දැන් කට්ටියම මූ වෙන්න ගන්නවා. ආයෙත් ඉස්සරහට එන අනිත් කොල්ලා ඒ වැටුන එක ළඟට ගිහලා මොකද්ද වුනේ උඹට කොහොමද මොකද්ද කියලා අහනකොට එයාවත් ඩිඩක් කරන ඒ ටොයි හරියටම දුර ඉඳන් ස්නයිපර් එකකින් කවුරු හරි මේ මූ වෙන අයට වෙඩි තියනවා. මේක දැනගත්ත අරු ඉස්සරහට පැනලා ඉන්න හදනකොට ඌටත් වෙඩි තියලා ඌත් එතනින්ම මැරෙනවා. මේක දකින අනිත් අය බය වෙලා එකපාරම පිටිපස්සට දුවගෙන යනවා. මූ වෙන හැම දිනාටම එකෙන් එක්කෙනාට ෂූට් කළා එතනදිම මරනවා. කට්ටියම බය වෙලා දොර ගාවට ගිහලා අපිව බේරගන්න කියලා කෑ ගහනවා. හැබැයි මූ වෙන නිසා මෙයාලා කට්ටිය
ඉක්කිටම වැඩි තියනවා ඒ වගේම ඒ ඐ කාඩ් එකක් වගේ දෙයක් එතනදී එකෙන් එක මැකිලා යනවා බලද්දී යාලා එතනදීම මැරෙන අය ෆස්ට් රවුන්ඩ් එකේම ගොඩක් අය එතෙන්දී නැති වෙනවා බලද්දී ෂෝන් ගෑඟට එක්කෙනෙක් වැටලා ඉන්නවා එයාට මූව් වෙන්න බැරි විදියට ඊට පස්සේ ආයෙත් ඒ ටෝයි අනිත් පැත්තට හැරලා සින්දුව කියනකොට මෙයාලා තේරුම් ගන්නවා අපි මූව් වෙන්න නැතුව කොහොම හරි මෙතෙන්ට යන්න ඕන කියලා ඒකත් අර වෙලාව අතරතුර මෙයාලා අතරතුර 001 අර 100 විතර ලස්සනට මොලෙන් මේ ගේම් එක ප්ලේ කරනවා එයා ලස්සනට ඉස්සරහට ටිකෙන් ටික මූව් වෙලා එනවා මෙතනදී ෂෝන් ගේ පිටිපස්සේ හූ ඉන්නවා හූ අදාසක් දෙනවා වාට බේරෙන්න නම් තව කාගේ හරි පිටිපස්සෙන් තමයි යන්න ඕනේ එතකොට එයාට ඩිඩක්ට් වෙන්නේ වාට බේරෙන්නත් පුළුවන් කියලා හැබැයි මේ දේ අර ෂෝන් ගෙන් පික් පොකට් ගහපු අර කෙල්ල තමයි අර 101 කියන පුද්ගලයා පිටිපස්සෙන් හැංගි හැංගි ෂේප් එක යන්නේ ඒක විතරක් නෙමෙයි මේ කෙල්ල අරුවෝ ඕන කමින්ම බයිට් එකට අරන් විහිළු කර කර ඉන්නවා මෙතන වෙන හැමදේම ටීවී එකකින් ෆ්‍රෙඩ්මන් බලන් ඉන්නවා ෂෝන් දැන් එතන ඉන්න කෙනෙක් පිටිපස්සෙන් හැංගිලා එනකොට එයා මූව් වෙලා එයාටත් එතෙන්දී වෙඩි වදිනවා ඒ වගේ දැන් ෂෝන් දැන් ඕපන් ෆීල්ඩ් එකේ තමයි ඔතනදී ඉන්නේ ඉස්සරහට යන්න හදනකොටම ෂෝන් ගේ කකුල අල්ලලා එක්කෙනෙක් අදිනවා මාවත් එක්කන් යන්න කියලා ඌවත් පයින් ගහලා බොනික්ක අනිත් පැත්ත හැරුණ ගමන් ෂෝන් තව ඉතුරුච්ච කීප දෙනෙක් ඉස්සරහට යනවා තව විනාඩියයි තියෙන්නේ මේ විනාඩියක් ඇතුළත ඒ ලයින් එක පාස් කරේ නැත්නම් මෙයාලා මූව් වෙන්න තුයි හිටියත් මෙයාලා කට්ටියදිම වෙඩි තියලා එතනදිම මරනවා බොනික්ක අනිත් පැත්තේ හැරිගෙන ඉන්නේ දැන් කට්ටියම ඉස්සරහට දුවන් එනවා දුවන් එනකොටම ෂෝන් දැන් එකපාරම ලිස්සලා වැටෙන්න හදනවා එතකොට එතෙන්දී ෂෝන්ව අල්ලගන්නේ අංක 199 කියන පුද්ගලයෙක් එයා ෂෝන්ව කොහොම හරි බේර ගන්නවා හරියටම බොනික්ක හැරෙනකොට ෂෝන් අර 199 දෙන්නම බෝඩර් ලයින් එකෙන් එයාලගේ පණ බේර ගන්නවා මෙයාලා දෙන්න විතරක් නෙමෙයි අර පික් පොකට් ගහපු කෙල්ල එයාත් එක්ක ඉන්න බොස් 101 ඒ වගේම අර 100ක් ඒ වගේ පොල් සුළු පිරිසක් එතනදී බේරෙනවා ඒ වගේම බෙතුල්ට එන්න බැරි වුණ අය ඔක්කොම මූව් වෙන්න තුතන ගල් වගේ ඉන්නවා හැබැයි එයාලා එක්කෙනෙක්වත් ඇතුල්ට ගන්න එතනින්ම වෙඩි තිනවා ඒ తిරු වුණ අනිත් හැමෝටම එපිසෝඩ් 1 එක මෙතනින් ඉවර වෙනවා एपिसोड 1 के पुंची सिंपल गेम मेकिंग गोडाक आय नेती वेनवा एतनिन इतुरु वेन्ने कीप देनेक वितराय ओन्न दैन मे कट्टियम वाडी वेला गोडा बायेन मेगन कथा वेवी इन्नवा शोन ए वगेम 199 हू मेला कट्टियम एक तनक इन्नवा शोन एतकोट अर 199 टिकनवा ब्रो ओया तमाय माव बेर गत्ते कियनवा हरी हरी ओया दैन पन पिटिन इन्नवने एक हितला सतुरु वेन्ने कियनकोटम ओन्न दैन अर रेड कलर सूट दापु ए ग्रुप एक ओतंट एनवा ओयालगे පළවෙනි ගේම් එක දිනලා මෙතනට ඇවිල්ලා ඉන්නවා ඔයාලා හැමෝටම congratulations ඒ වගේම අපි result එක බලමු ඔක්කොම players ලා 456යි ඒකෙන් 255 නැති වෙලා තියෙනවා දැන් ඉතුරු වෙලා ගේම් එක play කරන්න ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ players ලා 201ක් විතරයි කියනකොටම එතන lady කෙනෙක් ඉස්සරහට ඇවිල්ලා අඬාගෙන මට ළමයි ඉන්නවා මං යන්න ඕන මට යන්න දෙන්න මේ ගේම් එක මීට වඩා play කරන්න බෑ කියනකොටම එයා වගේම තව කීප දෙනෙක් ඉස්සරහට ඇවිල්ලා අඬන්න ගන්නවා මේ ගේම් එක ප්ලේ කරන්න බෑ කියලා. එතකොට ඒ ස්කෑ මාස්ක් එක දාගෙන ඉන්න කෙනා ඔයාලා මේ chance එක යූස් කරන්න මේක ඔයාලා වෙනුවෙන් තමයි අපි ප්ලේ කරන්නේ කියනකොටම එතන ඉන්න තව එක්කෙනෙක් ඔයාලා කොහොමද මේ සිම්පල් ගේම් එක අපිව මරණ තරම් ගෙනිලා තින්නේ. මේක අපිට ප්ලේ කරන්න බෑ කියලා එකෙන් එක්කෙනාට මෙයාලා එක්ක ආගියු කරන්න ගන්නවා. එතකොටම තව එක්කෙනෙක් කියනවා මේවා ගේම් නෙමෙයි ඔයාලා අපිව මරන්න හදනවා කියලා. එතකොට ඒ ස්කෑ මාස්ක් එක කියනවා ඔයාලා ඔක්කොටම මේක ගේම් එකක් විතරයි ඔයාලා හරියටම මේ රූල්ස් එක පිළිබඳනම් ඔයාලට කිසි දෙයක් වෙන්න දිනලා සල්ලි ටිකක් අරන් ගෙදර යන්න පුළුවන් කියනවා. හැබැයි එතන ඉන්න ගොඩක් අය එකඟ වෙන්නේ මෙයාලා කියන එක දෙයටවත්. මොකද එයාලට එයාලගේ පණ වැදගත් නිසා. කට්ටියම කෑ ගන්න නිසා ගන්න එක උඩට අරන් වෙඩි තිනවා මේ මාස් දාන් ඉන්න අය. ඒතකොට කට්ටියම බය වෙනවා. ඒ වගේම මෙයාලා එයාලගේ රූල්ස් ටික කියනවා මේ ගේම් එකකින් එලියට යන්න බෑ. ඒ වගේම මේ ගේම් එක ප්ලේ කරන්න බෑ කියන අය එලිමිනේට් වෙනවා. කියනකොටම හූ ඉස්සරහට එවිල්ලා කියනවා මැජොරිටි කට්ටියක් අකමැති නම් මේ ගේම් එක ප්ලේ කරන්න බෑ ස්ටොප් කරන්න ඕනනේ කියනකොට එයාලත් කියනවා ඔව් එහෙම කට්ටියක් ඉන්නවා නම් අපි මේ ගේම් එක මෙතනින් නවත්තනවා කියනවා හරි එහෙනම් අපි වෝටින් සිස්ටම් එකකට යන් එතකොට අපිට දැනගන්න පුළුවන් මේ ගේම් එක ප්ලේ කරන්න කට්ටිය ඉන්නවද ප්ලේ කරන්න අකමැති කට්ටියද ඉන්නේ කියලා කියනකොටම ඒ මාස්ක් දාන් ඉන්න එක්කෙනා හරි අපිත් එහෙම කරමු හැබැයි හැම දෙයකටම කලින් ඔයාලට කොච්චර සල්ලි හම්බ වෙනවද කියලා බලන්න කියලා ඒ ලොකු පිගි බකට් එක
කෑෂ් වලින් පුරවනවා පළවෙනි ගේම් එකේ 255ක් නැති වෙන නිසා මේ පිගි බකට් එකේ බිලියන 25.2 තියෙනවා එතනින් ගේම් එක ප්ලේ කරන් වින් කරන් එන අයට මේ සල්ලි ටික හම්බෙනවා ඒ වගේම ඔයාලා මේක එපා කියලා නැවතුනා නම් අර නැති වුණ අයට මෙතනින් මිලියන 100 ගානේ එයාලගේ ගෙවල් වලට අපි මේ සල්ලි ටික එවනවා කියලා මේ කට්ටියට පැහැදිලි කරනවා එතනින් කට්ටියම දැන් අර පිගි බකට් එක ආගම් බලන් ඉන්න මොකද කන්ද අපිරෙන්න සල්ලි තියෙනවා ඒ වගේම අර ඉස්සලාම අඬපු ලේඩි මෙයාලගෙන් ඩවුට් එකක් තියෙනවා කියලා අහනවා අපි ගේම් 6ම දිනුවොත් අපිට කොච්චර සල්ලි හම්බවෙනවද කියලා අහනවා ඔක්කොම මෙතන 456ක් හිටියා එතකොට ඒ ගේම් එක දිනනොත් ඔයාලට බිලියන 45.6 හම්බවෙනවා කියම කට්ටියම කට ඇරගෙන බලන් ඉන්නවා එතන ඉන්න ගොඩක් අයගේ මයින්ඩ් සෙට් එක ඔන්න දැන් ටිකෙන් ටික චේන්ජ් වෙනවා මොකද සල්ලි වලට ගොඩක් ආසයිනේ නේද ඔන්න දැන් වෝටින් එකක් පටන් ගන්නවා ග්‍රීන් කලර් බටන් එකයි රෙඩ් කලර් බටන් එකක් තියෙනවා පිටිපස්සේ ඉඳන් තමයි ඉස්සරහට යන්නේ එතකොට 456 ෂෝන් තමයි ඉස්සල්ලාම ඇවිල්ලා මේ ගේම් එක එපා කියලා රෙඩ් කලර් බටන් එක ප්‍රෙස් කරනවා ඊට පස්සේ ලේඩි කෙනෙක් එනවා මෙයා ඒ සල්ලි ටික තණ්හාවෙන් බලාගෙන ඉවිලා ග්‍රීන් කලර් බටන් එක ප්‍රෙස් කරනවා මේ ගේම් එක ඕන කියලා මෙහෙම්ම වෝටින් එක එක දිගට මේ යනවා ෂෝන්ගේ ෆ්‍රෙන්ඩ් හූ මෙයා මේ ගේම් එක ඕන කියලා තමයි බටන් එක ප්‍රෙස් කරන්නේ ඒ වගේම අර පික් පොකට් ගහපු අර ලේඩි එයාත් ග්‍රීන් කලර් එක අර 101 නම්බර් එයාත් ග්‍රීන් කලර් එක එහෙම්ම දැන් ගේම් එක ඕන කියලා 100යි ගේම් එක එපා කියලා 100යි අන්තිමේදී ඉතුරු වෙලා ඉන්නේ නම්බර් 1 අපේ ඒ 100 විතරයි හිමීට ඉස්සරහට එන 100 කට්ටියම හිතන්නේ මෙයා ග්‍රීන් කලර් බටන් එක ඔබයි කියලා හැබැයි ඇත්තටම රෙඩ් කලර් බටන් එක ප්‍රෙස් කරනවා මේ ගේම් එක එපා කියලා වැඩි පිරිසක් ගේම් එක එපා කියලා වෝට් කරන නිසා මේ ගේම් එක මෙතනින් ස්ටොප් කරනවා ඒ වගේම එයාලා මෙයාලට ඉන්ෆෝම් කරනවා ඔයාලා ආයෙත් මේ ගේම් එක ප්ලේ කරන්න ආසයි නම් අපිට කෝල් කරන්න කියලා මෙයාලා ඔක්කොම එයා එයාලගේ ගෙවල් වලට එවනවා ෂෝන් වයි අර පික් පොකට් කෙල්ලවයි එක තැනකදී විසික් කරලා යනවා මෙයාලා දෙන්න කොහොම හරි ඒ ගැට ටික ලියාගෙන එළියට එනවා ඒ වගේම ෂෝන්ගේ කකුලේ තියෙන ගැටේ ලියන්න අර කෙල්ල මොකද ෂෝන් නැගිටලා එයාගේ සල්ලි ටික ඉල්ලයි කියලා කොහොම හරි ඒ විදිහට මිදලා එතනින් එස්කේප් වෙනවා අනිත් පැත්තෙන් ඒ නම්බර් 199යි අර හූ කින කොල්ලයි දෙන්නම එක තැනකදී සෙට් වෙනවා හූගේ ෆෝන් එක අර 199 ඉල්ලනවා හැබැයි එයාගේ ෆෝන් එකේ චාර්ජ් නැහැ ළඟම තියෙන ෂොප් එකේ ගිහිල්ලා චාර්ජ් කරලා ෆෝන් එක ඔන් කරපු ගමන් එයා ගත්ත ලෝන් වලට ගොඩාක් මෙසේජස් එනවා ඒ තරම් ලෝන් අරන් තියෙනවා ඒ 199 කොල්ලගේ නම අලි ඒ වගේම මෙයාලා දෙන්න ඉන්ට්‍රොඩියුස් කරගන්න ඒ වගේම අලිත් දැන් ගෙදර යන්න සල්ලිත් නැහැ ඊට පස්සේ හූ තමයි ඌට සල්ලිත් දීලා ගෙදර යන්න දෙනවා ගොඩාක් ස්තුති කරලා අලි එතනින් පිටත් වෙනවා ෂෝන් මොකද්ද කරන්නේ අනිත් දවසම පොලිසියට ගිහිල්ලා මේකන ඔක්කොම විස්තර කියනවා හැබැයි පොලිසිය එක්කෙනා මූට පිස්සු කියලා හිතනවා කිසි දෙයක් විශ්වාස කරන්න ඒ විස්ටිංග කාඩ් එක මේස උඩ තියලා මේ හැම විස්තරම කිව්වා කොච්චර කිව්වත් එයාලා ඒවා විශ්වාස කරන්නේ නැහැ මේ විස්ටිංග කාඩ් එකේ තියෙන නම්බර් එකට අරන් කතා කරන්න කිව්වම පොලිසිය එක්කෙනාත් කෝල් එකක් දාලා කතා කරනවා කෙල්ලෙක් කතා කරලා පොලිසිය එක්කෙනාට හොඳටම බනිනවා අන්තිමට පොලිසිය එක්කෙනා ඒ කෝල් එකත් කට් කරලා ෂෝන්ට හොඳටම බැනලා එතනින් එලවනවා එතකොට මේ පොලිසියට CID එකේ කොල්ලෙක් එනවා ඇවිල්ලා එයා මොකද්ද ප්‍රශ්න කරාද කියලා විස්තර අහලා මේ විස්ටිංග කාඩ් එකක් දැකලා මොකක් හරි දෙයක් කල්පනා කරලා ඊට පස්සේ එතන ඉන්න අනිත් එක්කෙනා එක්කගෙන එතනින් පිටත් වෙනවා එතනින් කට් කරලා ෂෝන් දැන් ගෙදරට එනවා ඇවිල්ලා බලනකොට අම්මා ගෙදර නැහැ අම්මා කොහේනෝ හොයනවා අම්මා හම්බ වෙන්නේ නැහැ එහෙම්ම පාර අයිනට ආමා හූ දැන් හොරෙන් එයාගේ අම්මාව බලන් ඉන්නවා අම්මාව ෆේස් කරන්න බැරි හූ ඒ වගේම ෂෝන් දෙන්නම දැන් පැත්තකට වෙලා කතා කරනවා ෂෝන් කියනවා උඹට තියෙන මොලේට හොඳ ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන් හොඳට දිනු වෙන්න පුළුවන් කියන එතකොට හූ කියනවා මම මේ ලෝකේ ඉන්න ගොඩාක් අයට ණයයි බම්බෝ ඒවා දන්නේ මට තියෙන ප්‍රශ්න වලට උඹ ජීවතුන් අතරවත් ඉන්නේ නැහැ කියලා ෂෝන්ට පැහැදිලි කරනවා එහෙම කතා කරන් ඉන්නකොටම ෂෝන්ට කෝල් එකක් එනවා බලද්දී හොස්පිටල් එකෙන් එයාගේ අම්මව එහෙ නවත්තලා ෂෝන් දුවල ගිහින් බලනකොට එයාගේ අම්මට සුගර් එක වැඩි වෙලා කකුලක් ඔපරේෂන් කරන්න වෙලා තිනවා එතනින්න ඩොක්ටර් ෂෝන්ට සල්ලි ගෙවන්න කියනවා හැබැයි මෙයාගේ අතේ ඇත්තටම සල්ලි නැහැ ඊට පස්සේ එතනින් එළියට එන අම්මා ෂෝන් දෙන්නම පිටත් වෙනවා අම්මා දැන් ඉස්සරහට ඇවිදිනවා ෂෝන් දැන් ගොඩක් දුක් වෙනවා මං ඔයා කොහොමද බේරගන්න අම්මේ කියලා කමන්නේ මට මොකක් හරි වෙච්ච දැන් උඹට කොහොමත් හම්බ කරගන්න ක්‍රමයක් නැනේ සූදුම සෙල්ලම් කර කර ඉන්න කියලා අම්මා ගොඩක් දුකෙන් ඇවිදන් ඉස්සරහට යනවා මං හම්බ කරේ නැත්තම් අපිට කන්නවත් හම්බෙන්නේ නැහැ කියලා ෂෝන්ට ගොඩක් දුකින් කියනවා එයාගේ අම්මා මේක ඇහුවම ෂෝන් ගොඩක් දුක් වෙනවා මොකද එයාගේ අම්මට බැරි වයසේදීත් එයා ජොබ් එකක් කළා
හම්බ කරන හැබැයි මං මොකද්ද කරේ මම මේ කරන හැමදේම වැරදිනේ කියලා ගොඩක් දුක් වෙනවා එතනින් කට් කළා දැන් CID එක පෙන්නනවා මෙයා එයාගේ මල්ලිව හොයනවා දවස් ගානකින් එයා නැති වෙලා කොහෙ ගියාද කියලාවත් දන්නේ නැහැ හොයාගෙන හොටල් එකට එනවා මල්ලි නැවතිලා හිටපු ඒ හොටල් එකේ කාමරේ චෙක් කරනවා බලද්දී ඒ විසිටින් කාඩ් එකක් තියෙනවා ඒකත් දැකලා අර පොලිසියෙත් අර විසිටින් කාඩ් එක තිබුණානේ කියලා CID එක කොල්ලා හොයා ගන්නවා අනිත් දවසම පොලිසියට කියලා ෂෝන් ගැන හැම විස්තරයක්ම ගන්නවා අනිත් පැත්තේ අර පික් පොකට් කෙල්ලව පෙන්නනවා මෙයා දැන් එයාගේ මල්ලි එක ඉන්නවා මල්ලි ගොඩක් දුකින් ඉන්නේ බලද්දී ඕෆනේජ් එක තමයි මල්ලි ඉන්නේ එතනින් නැගිටලා යන්න හදනකොට මල්ලි කියනවා මට අපේ අම්මා තාත්තා එක්ක ජීවත් වෙන්න ඕන අපි ඔක්කොම එකට ඉන්නේ නැද්ද කියලා අහනකොට ගොඩක් දුක් වෙන ඒ කෙල්ල එයාගේ නම කැං කැං කියනවා අපි සතුටින් හැමෝම එක්කම ජීවත් වෙනවා මං ඔයා මෙතෙන්දී ඉක්මනට එක්කන් යන්නම් කියලා එයාට ප්‍රොමිස් වෙනවා එතනින් කට් කළා අලිව පෙන්නනවා එයා ජොබ් කරපු තැනට ගිහිල්ලා බොස් ගෙන් එයාගේ සැලරි එක ඉල්ලනවා හැබැයි බොස් මෙයාගේ සැලරි එක දෙන්නේ නැහැ එතනදී පොඩි වලියක් ගිහිල්ලා බොස් වහතන තියෙන මැෂින් එකට තල්ලු කළා එයාගේ අත එකට ස්ටක් වෙනවා එතන එනියුලොප් එක කෑෂ් තියෙන එක දැකලා ඒ කෑෂ් ටිකත් උස්සගෙන අලි එතනින් පැනලා එනවා අනිත් පැත්තේ කෑන් දැන් බ්‍රෝක කෙනෙක් හම්බ වෙන්න ගින් තිනා මොකද්ද හේතුව කිව්වත් කෑන් එයාගේ මල්ලි දෙන්නම නෝත් කොරියෙන් නම් සවුත් කොරියට පැනලා ඇවිල්ලා තින්නේ හැබැයි එයාගේ අම්මා තාත්තා දෙන්නට මේ රටට එන්න බැරි වෙනවා හේලාව ගින්න ගන්න මේ බ්‍රෝකට මෙයා සල්ලි දීලා තියෙනවා හැබැයි මේ බ්‍රෝකර් ටිකෙන් ටික මෙයාව චීට් කරනවා අන්තිමේදී මේ බ්‍රෝක එක්ක රණ්ඩු වෙලා එයාට පිහිය බෙල්ලට තියලා එයා ළඟ තියෙන සල්ලි ටිකත් අරගෙන මට මේ වැඩේ කරේ නැත්තම් මං ඊළඟ පාර ඇවිල්ලා ඔබව මරලා මං විසික් කරලා දානවා කියලා කෑන් ඔතනින් බය කරලා යනවා හූ දැන් අම්මට කෝල් එකක් දාලා කතා කරනවා කොහමද පුතේ කනවද බොනවද ඇමරිකාවේ හොඳින් ඉන්නවද කියලා කතා කරනවා ඒ වගේම හූ පොඩි දෙයක් අම්මට කියන්න හදනවා හැබැයි අම්මා ඒකට කන් දෙන්නේ නැතුව එතන ආපු කස්ටමර් කෙනෙක් හැන්ඩල් කරනවා ඒ කෝල් එක කට් කරලා ඒ කස්ටමර්ට තමන්ගේ පුතාගෙන ආඩම්බරට කියලා කතා කරන් ඉන්නකොට එතනට පොලිසියෙන් ඇවිල්ලා හූ ගැන විස්තර අහනවා ඒ වගේම හූගේ කැරක්ටර් එක හූ දැන් මොකද්ද කරන්නේ ඒ ගැන විස්තර ඔක්කොම අම්මට කියලා හූ කෝල් කරා නම් අපිට දැනුවත් කරන්න යාව නම් ඉක්මනට පොලිසියට එන්න කියන්න කියලා පණිවිඩය දීලා එතනින් පිටත් වෙනවා හූගේ අම්මා දැන් ගොඩාක් දුක් වෙනවා තමන්ගේ පුතා මෙහෙම චරිතයක්ද කියලා ඒ වගේම හූට දැන් කරන්න කිසි දෙයක් නැහැ බාත්รูම් එකට වැටිලා බීගෙන ඉන්නවා එතකොට කවුරු හරි කෝලිං බෙල් එක ගහනවා දොර ගාවට ගියාම එතන පල්ලෙහා ඒ විස්ටින් කාඩ් එක තියෙනවා ඒක අතට අරන් ඒ නම්බර් එකට කතා කරමුද කියලා කල්පනා කරනවා හූ අනිත් පැත්තේ අලි දැන් ගෙදරට ගිහිල්ලා එයාගේ අතේ ලේ වෙදිච්ච ඒ සැලරි එන්විලොප් එක එයාගේ වයිෆ්ට දීලා කිසි දෙයක් අහන්න එපා මේක අරගෙන ඉක්මනට ඔයා මේ ගමෙන් පිටත් වෙලා යන්න මම මෙහි තියෙන ප්‍රශ්න ටික විසඳලා මං ඉක්මනට ඔයා ළඟට එනවා කියලා ගෙදරින් පිටත් වෙනවා ෂෝන් දැන් එයාගේ අම්මගේ ඔපරේෂන් එකට සල්ලි හොයාගෙන ගොඩක් අය ළඟට යනවා මේ කවුරුත්ම දෙන්න අන්තිමේදී බොන්න මොකක් කරි අරගෙන වාඩි වෙලා කල්පනා කරනකොට එතෙන්ට එනවා ඒ 001 සීයා එතනදිම වාඩි වෙලා ෂෝන් එක්ක එකතු වෙලා බොනවා ඒ වගේම සීයා කියනවා ඔයා දන්නවද පුතා මමත් දැන් ගේම් එකට ප්ලේ කරන්න හදන්නේ මටත් වයසයිනේ මෙහි ඉන්නවට වඩා හොඳයි ඒ ගේම් එක ඇතුළට ගිහිල්ලා ප්ලේ කරන එක එතකොට ෂෝන් බනිනවා අට පිස්සුද ඕක අතල්ලා දාලා ඉන්න මැරෙන්න තමයි වෙන්නේ කියලා හැබැයි ඒ සීයා ඒ ගේම් එකට යනවමයි කියලා එක තීරණයක ඉන්නවා මේක කල්පනා කරම ෂෝන්ටත් මේ ගේම් එකට යන්න වෙයි මොකද මෙයාට මාසයක් ඇතුළත ඒ ණය ටික පියවෙ නැත්තම් එයාගේ ඇහැ කිඩ්නි එක ඒ වගේම අම්මගේ ඔපරේෂන් එකට සල්ලි වුණා. මේ හැමදේම කල්පනා කරලා ෂෝන් තීරණයකට එනවා මම මේ ගේම් එක ප්ලේ කරන්න යනවා කියලා. ඒ වගේම අනිත් පැත්තේ අර පික් පොකට් කෙල්ලෙක් ඉන්න ගැන්ග්ස්ටා ලොක්කා අනිත් පැත්තෙන් කාවා හරි චීට් කළා ගැන් එකකට මාට් වෙනවා. එයාව පාවල දෙන්නේ එයාගේ ළඟින් මෙන්න යාළුවා. යාළුවා එක්ක ගොඩක් මල පැනලා යාළුවාවත් එතෙන්දී මරනවා. ඒ ගැන් එක ලං වෙනකොට එයාලගෙන් එස්කේප් වෙනවා. දැන් එයාටත් අවශ්‍ය වෙන්නේ සල්ලි විතරමයි. හැබැයි යන්න කලින් අම්මට සල්ලි දෙන්න ඕනනේ කියලා එයාගේ ඩිවෝස් වෙච්ච වයිෆ් ළඟට ගිහිල්ලා සල්ලි ටිකක් ඉල්ලනවා. කොහමද ලැජ්ජ නැතුව මල් ළඟට ගිහිල්ලා සල්ලි ඉල්ලන්නේ අනිත් එක මෙතනින් යන්න. මගේ හස්බන්ඩ් එන්නේ කියලා ඔයා මෙතනින් යන්න ඕන කියලා කෑ ගහනවා. ගොඩක් ලැජ්ජාට පත් කරනවා ඒ ඩිවෝස් වයිෆ්. ඒ වගේම ෂෝන් එලියට ඇවිල්ලා යන්න හදනකොටම ඒ ඩිවෝස් වෙච්ච වයිෆ්ගේ හස්බන්ඩ් ඇවිල්ලා ෂෝන්ට සල්ලි දෙනවා. මේ ටික තියාගෙන ඕන දෙයක් කරගන්න කියලා. එතකොට ෂෝන් ස්තුති කරනවා. හැබැයි එයා කියනවා
කියනවා ආයෙත් මේ පැත්ත පලාතට එන්න එපා මොකද අපි ඔක්කොම USA වලට මූව් වෙන්න හදන්නේ ඔයා ඇවිල්ලා දුවගේ හිත ආයෙත් අප්සෙට් කරන්න එපා කියලා මෙයාව එලවලා දාන්න හදනවා එතකොට ෂෝන් එයාගේ සල්ලි ටික එයාටම විසික් කරලා එතනින් ගොඩක් තරහින් පිටත් වෙනවා ඒ ගේම් එකට මම් ප්ලේ කරනවා කියන එකම අදහසින් ගෙදරට ලං වෙන ෂෝන් අර CID එකේ කොල්ලා ඇවිල්ලා හම්බෙනවා එතකොට ෂෝන් ගේ මේ විස්ටිං කාඩ් එක ඉගෙන විස්තර අහනකොට ෂෝන් දැන් ඉගෙන කිසි දෙයක් කියන්නේ මේ අතවර කියනවා මගේ මල්ලිත් නැති වුණා මේ ගැන මට හොයන්න ඕන කියනකොට ෂෝන් කියන මම බීලා හිටියේ අනිත් එක ඒක මම පල්ලෙහෙත් තමයි කාඩ් එක අහුල ගත්තේ ඉගෙන මම කිසි දෙයක් දන්නේ නැහැ කියලා ඕනකම මේ CID ව මග අරිනවා එන්න දැන් කට්ටියම හිතපු විදියටම එදා රෑම ෂෝන් හූ අර සියා ඒ වගේම පික් පොකට් කෙල්ල එයාගේ ලොක්කා ඒ වගේම අලි මෙයාලා ඔක්කොම මේ වෑන් එකට නගිනවා ආයෙත් කලන්ත දානවා මේ වෑන් එක ඉස්සරහට මූව් වෙනවා ඒ වගේම මේ වෑන් එක ෆලෝ කරනවා අර CID කේ කොල්ලා මෙහෙම යන අතරතුර අර කෑන් කින කෙල්ල විතරක් කොහොම හරි මාස්ක් එකක් යොදවලා ඒ කලන්ත දාන ඒ මේක පොඩ්ඩක් බ්ලොක් කරගන්නවා එයා ඇහැරිලා නම් බලන් ඉන්නවා මෙන්න මේ විදිහට එපිසෝඩ් 2 එක මෙතනින් ඉවර කරනවා एपिसोड 2 एके गोडाक आय मे गेम एके रिजेक्ट करपु निसा मे गेम एकिन आयिन वेला परन लाइफ एकट एनवा हेबेई यालट एक दिगटम ए लाइफ एके जीवत वेन्न बै कोमारी सल्ली हंब करगन्न ओन कियना अदासिन आयत मे गेम एक प्ले करमु किला यागे पन तियला मे गेम एक एतुल्ट एनवा एतनिन दन दन कट्टीम वैन एके एक्कन यनकोट अर CID कोल्ला मे वैन एकक फॉलो करनवा मेहेम एहेम तनिम एकतु वेन वैन एक नवेकट यनवा ए नवे लंगटम एन CID कोल्ला मे නැවට කොහොම හරි ඇතුල් වෙනා යාගේ සීනි ඔෆිසර්ට මෙසේජ් එකක් දාලා දැන් එතන කලන්ත දාලා ඉන්න ප්ලේස් ලාගේ බෙල්ලේ තියෙන බාකෝඩ් එකක් ස්කෑන් කරලා එයාලගේ ඩීටේල්ස් ටික ID එකක් වගේ එයාලා සිස්ටම් එකට ගන්නවා එහෙනම් අර CID එකේ කොල්ලත් වාහනේ ඇතුලේ ඉන්න ඌවත් දැන් බාකෝඩ් එක ස්කෑන් කරනකොට යාගේ රීඩ් වෙන්න එතකොට ඒ කොල්ල ටග් ගාලා ඌ මූව් වෙන්න කලින් මුව හරවලා මරලා මුහුදට දාලා ඌගේ ඩ්‍රෙස් එක අරන් මෙයා දා ගන්නවා දැන් අර CID එකේ කොල්ලා අර රෙඩ් කලර් ෂූට් දාන් ඉන්න එකම එකතු වෙනවා දැන් ඒ තැනට ගියාම එහෙ කට්ටියගේම ඩ්‍රෙස් ටික චේන්ජ් කරන්න ඕන ඒ වගේම වෙනවා එතකොට අර පික් පොකට් කෙල්ලගේ ඇඳුමත් මාරු කරන්න යනවා මෙයා පොඩ්ඩක් ඇලර්ට් එකේ ඉන්නේ මොකද යාට සිහිය තියෙනවා මෙයා ඇඳුම් මාරු කරනකොටම ගානට මෙයාගේ පීයක් ඒ රෙඩ් කලර් ෂූට් එකෙන් ඉන්න ඇගේ පොකට් එකට දාලා ආයෙත් ඒක එයාගේ අතටම කොහොම හරි ගන්නවා ෂෝන් ඕ අලි සියා මේ කට්ටියම එකතු වෙලා දැන් කතා කරන ඒ වගේම ෂෝන් කියනවා අපි කට්ටියම ගෲප් එකක් හැටියට ප්ලේ කරමු ඒ වගේම අලි ගොඩක් ඕ කියන පුද්ගලයාව ගොඩක් විශ්වාස කරනවා අනිත් පැත්තේ අර ගැන්ග්ස්ටා කොල්ලා අර අනිත් අර පික් පොකට් කෙල්ලවා එයාගේ ගෲප් එකකට අඳ ගන්නවා හැබැයි එයා මෙයාව විශ්වාස නැති හින්දා එයා එක්ක එකතු වෙන්නේ නැහැ හැබැයි මේ 212 කියන කෙල්ල එතනට මැදේ පැනලා මෙයා එක්ක මම ඔයාලගේ ගෲප් එකට ජොයින් වෙන්නම් කියනකොට මෙයාලා කට්ටිය මේක තුලා අර එයාව පොඩ්ඩක් බයිට් එකට ගන්නවා එතකොට එයාත් නෑ පොඩ්ඩක් අප්සෙට් ගිහලා මෙතනින් බෙදිලා යනවා දැන් කට්ටියම එකතු වෙලා කෑම කකා ඉන්නවා එතකොට මෙයාලා ඉස්සරහට මොකද්ද ගේම්ස් එන්නේ අපි කොහොමද ප්ලේ කරන්නේ කියලා ගොඩාක් කතා වෙනවා මොකද මෙයාලට හම්බෙන්නේ ඔක්කොම පුංචි ළමයින් සෙල්ලම් කරන ගේම්ස් මේ ගැන ඕ කට්ටියම විස්තර කරනවා මොකද මෙයාට නිකන් හරි එක්ස්පීරියන්ස් එකක් තියෙනවා වගේ තමයි මෙයාලා අතරතුර ඕ පොඩ්ඩක් වැඩියෙන් කතා කරනවා මෙතනින් කට් කළා අර සිල්වර් කලර් මාස්ක් දාගෙන ඉන්න කෙනා පෙන්වනවා මෙයා දැන් කියනවා 191ක කට්ටිය දැන් මෙහෙවිල්ලා ඉන්නා ඉතුරු කට්ටියවත් ඔයාලා ඇලර්ට් එකේ බලන් ඉන්න ඉස්සරහට එයාලටත් ප්‍රශ්න වෙනවා එයාලටත් මේ ගේම් එකට එක්කන් ඉන්න කියලා එයාලට දැනුවත් කරනවා දැන් අර රෙඩ් කලර් ෂූට් එකෙන් ඉන්න අය ඔක්කොම දැන් රෙස්ට් කරන්න කියනවා ඒකේ තමයි අපේ CID කොල්ලත් ඉන්නේ කට්ටියම තම තමන්ගේ රූම් වලට යනවා එවන් ගිහලා යතුරු දාලා ඕපන් කරන්න හදනකොට මෙයාගේ කී එකේ නම්බර් එකකින් මෙයාත් කාමරේ ඕපන් කරන්න හදනකොට එයාට ලොක් එක අරගන්න බැරි වෙනවා එතකොට ළඟ ඉන්න අයට පොඩ්ඩක් මෙයාව ඩවුට් හිතෙනවා එබැයි මෙයා කොමරේ ඩෝ එක ඕපන් කරගෙන ඇතුළට යනවා ඒ රූම් එක ගොඩක් පුංචි රූම් එකක් ඒ වගේම ඒක ඇතුලේ ගොඩක් රූල්ස් දාලා තිනවා එයාලගේ අය එක්කම කතා කරන්න බෑ මොන හිතෙන්වත් මාස්ක් එක ගලවන්න බෑ කිසි හේතුවකට එළියට යන්න බෑ කියලා ඒ වගේම කැමරා එකකුත් තියෙනවා මෙයා කොමරේ ෂේප් කරලා පැත්තකට වෙලා කෑම කාලා නිදා ගන්නවා වගේ බෙච්චිට් එක උඩට දාලා යාගේ සීනියර් ඔෆිසර්ට මෙසේජ් වලින් ටයිප් කරලා මෙහි වෙන හැම දෙයක්ම දැනුවත් කරනවා දැන් ගොඩක් රෑවලා අර 212 කියන කෙල්ල ඇහැරිලා ඒ ගාඩ්ලට පොඩ්ඩක් බය කරනවා එයාට වොෂ්රූම් යන්න ඕන කියලා ගොඩක් කෑ ගහනවා උන් යන්න දෙන්නේ හැබැයි මෙයා කොහොම හරි කෑ ගාලා එකඟ වෙලා යන්න හදනකොට කෑ
හැංග කළාත් මෙයා එකම එකතු වෙලා බාත්รูම් එකට යනවා. එහෙ බැලුවම අර 212 කෙල්ල වොෂරූම් එකට යන්න නැතුව සිගරට් එකක් ගහන් ඉන්නවා. කැන් මොකද්ද කරන්නේ අර 212 කෙල්ලව බ්ලැක්මේල් කරලා සද්ද කරන්න එපා මට සපෝට් කරන්න මං උඩින් ගිහිල්ලා මෙහෙ මොකද්ද වෙන්නේ කියලා බලන් ඉන්නම් කියලා. ඒක උඩින් සිවිලිම ඇතුළට ගිහිල්ලා එහෙ ඇතුළත වෙන්නේ මොකද්ද කියලා බලන්න යනවා. එතන ඉන්න ගාඩ් පොඩ්ඩක් සද්ද දානවා. ඔයාලා තාම ඉවර නැද්ද? එන්නේ නැද්ද එළියට කියලා කෑගන්නොත් අර 212 කෙල්ල නෑ මෙහෙ වතුර එන්නේ කියලා ෂේප් කරනවා. කැන් මොකද්ද කරන්නේ උඩින් ගිහිල්ලා එහෙ ඇතුළක කට්ටියම උයන් ඉන්නවා. ඒ රෙඩ් කලර් ෂූට් එකක් දාගෙන ඊට පස්සේ මේ ගාඩ්ට තව පරක් වෙන ඉඳ ඇතුළට ඇවිල්ලා බලන්න හදනකොටම බලද්දි ඒ වොෂරූම් කසේ කැන් අර 212 කෙල්ල දෙන්නම ඉන්නවා. දෙන්නම රූම් එකට එනවා. ආවම ඒ 212 කෙල්ල කැන්ගෙන් අහනවා එහෙ මොකද්ද තිබුණේ කියලා. නෑ නෑ කිසි දෙයක් කතා කරන්න එපා. මේකන හෙට උදේ කතා කරමු කියලා දෙන්නම නිදා ගන්නවා. උදේ වුණාම 212 අර කෙල්ලගෙන් මොකද්ද වුනේ කියලා අහනවා. එතකොට එයා කියනවා නෑ නෑ කට්ටියම ස්විච් හදන් හිටියා කියලා විතරයි එයාට උත්තර දෙන්නේ. දැන් කට්ටියටම උදේ කෑම එනවා. කට්ටියම කණ්ඩා හදනකොට එතන කණ්ණාඩිය දාලා ප්ලේ කෙනෙක් ඉන්නවා. එයාට හම්බෙන කෑමෙන් පොඩි චිට්ටක් තියෙනවා. ඒක එයා කියවලා ඒකත් එක්කම එයා කනවා. ඔන්න දැන් කට්ටියම දෙවැනි ගේම් එකට අඬ ගහනවා. ගේම් එකට යනකොට ඒ ඔන්දවේ කෙන්ගෙන් අර ඕ කියන එකනම් අහනවා. ඔයා ඇත්තටම මොකක් කරේ දන්නවා? මොකද්ද ඊයේ දැක්කේ කියලා අහනවා. මේකෙල්ල ඉස්සෙල්ලා කියන්නේ හැබැයි අන්තිමේදී එයාලා කට්ටියම ස්විච් හදන් හිටියා. ඒක තමයි මම දන්නේ කිව්වම. මෙයාට පොඩි අදහසක් එනවා මෙතන සෙල්ලම් කරන ගේම් එක මොකද්ද කියලා. කට්ටියම දැන් එක තැනකට රැස් වෙලා ඉන්නවා. එතන ත්‍රිකෝණ, සර්කල්, ස්ටාර්, අම්බ්‍රෙල්ලා මේ දේවල් මාක් කරලා එක තැනක් සෙට් කරලා තියෙනවා. කට්ටිය अनाउंस करना तमं कमती शेप कलिंग क्यू के इन दपे ओट हुआ मुखर पुंच गेम स्वीटने पर्ण गेम ओटेनवा शोन मुखदराने ओगे अदासना अभी कटे ग्रूप से मुखद ईडिया ओके कट्टी वेन वेन शेप तोरगा तनि तन इतम प्ले कर ओ तोरगा त्रिकोण इतकोट शोन तोरगा कुडे अनीत तोर ගන්නවා. හැබැයි අර කැන් කියන කෙල්ල විතරක් ඕව ෆලෝ කරා. එයා ත්‍රිකෝණේ ෂේප් එක තෝරගන්නවා. දැන් කට්ටියම එළාම එක වැදුනම තම තමන් තෝරගත්ත ෂේප් එකට කෙලින් හිටන් ඉන්නවා. දැන් කට්ටියටම පොඩි gift එකකගේ sweet box එකක් දෙනවා. ඒක ඇතුලේ තමන් තෝරගත්ත ෂේප් එකෙන් රසම රස sweet එකක් හදලා තිනවා. ඒකත් පොඩි injection වගේ කට්ටක් එක්ක. දැන් කට්ටියටම හම්බෙච්ච ඒ sweet එකේ design එක ඒ කට්ටකින් කොහොම හරි shape කළා කැඩෙන් නැතුව ගලවලා ගන්න ඕන. මේක තමයි මේ ගේම් එක. මේක කරන්න බැරි වෙන්නේ මේ ගේම් එකකින් එලිමිනේට් වෙනවා. මෙතනදී ලේසිම ෂේප් එක තමයි ත්‍රිකෝණ. මේක දැනගෙන තමයි අර ඕ එකේනා මේක තෝරගන්නේ. හැබැයි ෂෝන් අරගත්තේ අම්බ්‍රෙල් එක. එයාට ගොඩක් අමාරු එකක්. ඒ වගේම අර කණ්ණාඩි දාපු එකේනට චිට්ටයක් හම්බෙන්නේ. එයාට මේ ගේම් එකේ නම තමයි ලියලා තින්නේ. එයා තෝරගන්නේ ත්‍රිකෝණ ෂේප් එක. දැන් ගේම් එකත් ස්ටාර්ට් කරනවා. කට්ටියම අර කට්ට තියලා අර ස්විච් ෂේප් එක කට්ටියම වෙන් කලා ගන්න ට්‍රයි කරනවා. එතන ඉන්න එක ප්ලේ කෙනෙක් ඒ ෂේප් එක හරියට ගලවලා ගන්න බැරි වෙනවා. මේක දකින්න එතන ඉන්න රෙඩ් කලර් ෂූට් දාපු එකන යාලට එවෙලෙම එලිමිනේට් කරලා වෙඩි තියනවා. මේක දකින්න අනිත් අයත් ගොඩාක් බය වෙනවා. මොකද මෙයාලට කෙටි කාලයක් තමයි දීලා තින්නේ මේ ගේම් එක ප්ලේ කරන්න. අර 212 කියන කෙල්ල යාගේ අතේ ලයිටර් එකක් තියෙනවා. ඒක යූස් කරලා ඒ කට්ට හීට් කරලා ඒ ස්විච් එක ෂේප් එක හරියටම ගලවලා අරන් ඒ ගේම් එකකින් වින් කරනවා. ඒ ලයිටර් එක ඒ ගැන්ග්ස්ටාටත් විසික් කරලා යට උදව් කරනවා. කණ්ණාඩි දාපු එක්කෙනා ඕ ඒ වගේම අර කෙල්ල මේ තුන්දෙනාම ත්‍රිකෝණ ෂේප් එක තෝරගත්ත නිසා මේ ගේම් එක ලේසියෙන් ඉවර කරලා එතනින් යනවා. හැබැයි ෂෝන් තෝරගත්තේ කුඩයක්. එයා ගොඩක් කට්ටක් කකා මේ වැඩේ එක දිගටම ගෙනියනවා. ෂෝන් ඔහොම ට්‍රයි කරනකොට යාගේ දහඩිය ඒ ස්විච් එකට වැටෙනවා. එතකොට ඒක ලාවට දී වෙනවා. මේක දැනගත්ත ෂෝන් එයා ටග් ගාලා මේ ස්විච් එක ලාවට අයිනේ අයිනේ කන්න ගන්නවා. මේක දකින අනිත් ප්ලේයර්ස්ලා එයාලත් කන්න ගන්නවා. හැබැයි වෙලාව ඇතුළත මේ ෂේප් එක එළියට ගන්න ඕන. එතකොට එතන අර පොලිසිය එක්කෙනා රවුන්ඩ් ෆේස් මාස්ක් එක දාගෙන එතන ඉන්නවා. එතකොට අර ස්කෑ මාස්ක් එක දාගෙන ඉන්න එක්කෙනා ඔයාගේ අද ඩියුටි එක නෙමෙයි කොහෙද මෙහි ඉන්නේ කියලා අහනකොට නෑ මං මේ වැරදිලා ආවා කියනකොට මට ඔබ අල්ලන්නේ මේ පොඩ්ඩක් කියලා මාව හම්බෙන්න කියලා එතනින් යනවා. ඒ වගේම එතන ඉන්න ප්ලේ කෙනෙක්
කුඩයක් shape එක ගන්න හදනකොටම අන්තිම කොටස කැඩෙනවා. ඒක දකින්න මේ shoot දාපු එකනම යාට වෙඩි තියන්න හදනකොට එයාගේ ගන්න එක අරන් එයාටම බය කරනවා. mask එක ගලවනවා නැත්නම් මං වෙඩි තියනවා කියලා. ඒකම් බයට mask එක ගලවන බලද්දි පුංචි කොල්ලෙක් තමයි එතන ඉන්නේ. මේතරම් පුංචි වයසේදී උඹට mini මරන්න පුළුවන් ද කියලා කෑ ගහලා එයාම යාට වෙඩි තියා ගන්නවා. ඒ වගේම එතනට එන අර සිල්වර් කලර් shoot දාගෙන ඉන්න එක්කෙනා අර mask එක ගලවපු එක්කෙනාට වෙඩි තියලා මරනවා. කට්ටියම දන්නව නේද mask එක ගැලෙවොත් Taman Tamanට වෙඩි තියා ගන්න ඕන. මේකනේ rule එක. මේවා miss කරන්න එපා කියලා කට්ටියටම first warning එක දෙනවා. මේවා බලන් ඉන්න එතන ඉන්න CID මොකද කරන්නේ? tag ගාලා අර මැරුණ අර shoot දාගෙන ඉඳපු එක්කෙනාගේ scam mask එක අරන් එයා දා ගන්නවා. එතනින් cut කළා අර චිට්ටයක් හම්බුනේ අන් කන්නඩිය දාලන්න එයාව විතර මෙතනින් red color shoot එකක් දාගෙන ඉන්න එක්කෙනා එක්කන් යනවා පල්ලෙහාට. එතනින් episode 3 එක ඉවර කරනවා. सेकंड गेम के इवर वेला दिनपु कट्टे एक पैत्त कर दें विदांग इनवा शोन दें इन कोटा पुड़ा कल्पना करना ओ ओन कमीम में गेम के देनगने याट मेगने क्यूएने हेंग हुआ या मावा मरंड हदला तीन निकीला या कल्पना करना दिनपु सीयात शोन के पासे मेनवा विला शोन अंडा गहल कीना शोन वा हिंदा तमाय आपी कट्टे में गेम में कर दिन्ने वा तमें मेकटा मूली के हेतु के लेतर शोन नहीं कीला हन कोटा ओ वो आपी देखका वा स्विच टीका कोहमद रसकर कर कैवे කියලා hina wenawa dennama ali hu dennama balan inna shon siya enakan shon pana pitin ena eka dakina huuta poddak kaul yana mu beerunaani kiyala habai hu langata evilla hondata hina vela katha karanawa kisi deyak nodanna wage habai shon eya e gana kisi deyak katha karanne nathuwa hu ekka normal casual vidiyata katha karanawa hari friendly vidiyata etenin cut kala 212 girl ara gangster kattiye pennuna ara 212 gangster ta udaw karapu nisa eyala ගැන් එකට අර කෙල්ලව ගන්නවා. දැන් එයාලා කට්ටියම group එකක් විදියට එකතු වෙලා ඉන්නවා. කට්ටියම දැන් එකතු වෙලා ඉන්නකොට announcement එකක් දෙනවා. 187 න් දැන් 79 න් නැති වුණා. ඔයාලා විතරයි ඉතුරු වෙලා ඉන්නේ. ඒකත් 7.9 billion ඒ piggy bucket එකට එකතු වෙනවා කියලා announcement එකක් දෙනවා. එතනින් cut කළා players ලට දැන් කෑම දෙනවා. ඒකත් ගොඩක් අඩුවෙන් හරියටම drinks එකයි bitter-යයි. මේක තමයි මෙයාලට දවල් කෑමට දෙන්නේ. මේක ගන්න गैंग लीडर गोड़ा तरह यानोर 212 गर्ल गोंग अदासा दील अभी आयत क्यू के कैम गम कीला दिन्नम आये क्यू के कैम अरगन यानवा इवगे इट पस्ते आयट दैंग कैम मदिवेनो हरियटम तर दट ए कट्टिये मे मांग कै गहन इतोट इतने इन गर्ल के मे गैंगस्टा कट्टियतमा वेडिपुर कैम गत्ति कीलाव पावल देनवा इतोट इतने कोल्ले कैम टिक अनीत गिया ऊ अर गैंगस्टा लंगट गीला रण කරනවා. එතකොට තරහ යන ඒ ගැංග් ලීඩර් මුව එතනදිම ගහලම මරනවා. මේ හැමදේම බලන් ඉන්න ෂෝන් CCTV කැමරා එක ළඟට ගිහලා කවුරුත් මේවා දකින්නේ නැද්ද? මෙතන එක්කෙනෙක්ව ගහලා මරනවා. ඔයාලා මොනවද කරන්න කියලා කෑ ගහනවා. හැබැයි ෆ්‍රෙඩ්මන් එහා පැත්තෙන් TV එකෙන් බලාගෙන ඉන්නවා මිසක් කිසිම ඇක්ෂන් එකක් ගන්න නැහැ. ෂෝන් නේ රෙඩ් ෂූට් දාලා ඉන්න අය ළඟට ගිහිල්ලත් කියනවා, "ඇයි ඔයාලා මේවා බලන්නේ නැත්තේ? මෙතන අහිංසක මිනිහෙක්ව ගහලා මැරුවා. ඔයාලා මේවා දකින්නේ නැද්ද?" කියලා අහනකොට තමයි अनाउंसमेंट देने प्लेय नैति दें प्लेयर्स एक हताई इन इवगेम कैश प्राइस अमाउंट इंक्रीज 34.9 billion कोटम गैंग लीडर दनगण मेतन आयव मेरुआत मेल किसी प्रश्न प्राइस अमाउंट वेडिवेनवा इवगे मेल कॉम्पिटिशन तड़वेनवा अभी कोहमारी मे कैश अमाउंट दिना पुलवा कीला अदासत दानवा एनिसा गैंग लीडर दें अदासत त्यागान्नवा मे ඉන්න කට්ටිය ටික ටික මරලා කෑෂ් ඇමවුන්ට් එක වැඩි කරලා මේ ගේම් එක දිනලා ඒ සම්පූර්ණ කෑෂ් ඇමවුන්ට් එකම දිනලා මෙතනින් එළියට යන්න පුළුවන් කියලා. තව විනාඩි 30කින් ලයිට් ටික ඕෆ් කරනවා. ඒ වගේම ගැංග් ලීඩර් ඒ කට්ටියම දැන් මෙයාලා කට්ටියම බලාගෙන ප්ලෑන් එකක් ගහනවා. ඒ වගේම හූ මේ ෂෝන් අලි සියා මේ කට්ටිය එක තැනක වාඩි වෙලා මෙයාලා අනිවාර්යයෙන්ම අද රැට කාව හරි අපි කට්ටිය හරි මරන්න උත්සාහ කරා. එහෙනම් අපි පොඩ්ඩක් ඇලර්ට් එකේ ඉන්න ඕන. මොන දේ වුණත් අපි කට්ටිය
එකමුතු වෙනනම් මෙයාලට ඇරෙව සටන් කර්ම කියලා කියනවා. එතකොට 100 එක පැත්තකින් නිදන් වැටෙනවා. මේක දකින්න ෂෝන් ඔයි 100 නැගිටින්න අපි කට්ටිය මරන්න හදනවා. ඒක දන්නේ නැතුව හොන්ට නිදා ගන්නවද කියලා ගෑන්ග් සෙට් එක බලනකොට වුන් කට්ටිය එක පැත්තක අර පික් පොකට් කෙල්ල දිහා බලනවා. ෂෝන් ඉතින් අර කෙල්ල ළඟට ගිහිල්ලා ඔයා තනියම ඉන්න එපා අපිත් එක්ක වෙලා ජොයින් වෙන්න කියනවා. හැබැයි ඒ ගෑන්ග් කෙල්ල එකට එකඟ වෙන්න මං කාවත් විශ්වාස කරන්නේ නැහැ කියලා කියනවා. එතකොට ෂෝන් කියනවා හරි කමන්නේ මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් අපේ ගෲප් එක ළඟට එන්න කියලා එතනින් යනවා. මේ රෙඩ් ෂූට් දාන් ඉන්න අයගේ ලෙවල් ටික කිව්වොත් උඩින්ම ඉන්නේ ස්කයා මාස්ක් එක දාන අය. එයාලගේ යටද තමයි මේ ත්‍රිකෝණ මේ සර්කල් මේ මාස්ක් දෙක දාන් ඉන්න අය වැඩ කරන්නේ. දැන් ඔයාලා පරණ එපිසෝඩ් ටික බැලුවා නම් ඔයාලට තේරෙයි ඩිටෙක්ටිව් ඒ කියන්නේ CID කොල්ලා ඒ ස්කයා මාස්ක් එක දාන් ඉන්නේ ඒ කියන්නේ අප ලෙවල් එකේ ඉන්නේ. මෙයා දැන් එතන රෙඩි වෙනකොට එකපාරෙම ත්‍රිකෝණ ෆේස් මාස්ක් එකක් දාන් ඉන්න එක්කෙනෙක් කියලා මෙයාට උඹ මොකද මෙහෙ කරන්න කියලා අහනකොට මෙයා හැරිලා එකපාරම මෙයා දන්නවා මෙයාට පොඩි හොඳ තැනක් තියෙනවා. එහෙනම් ඔයා මොකද මාත් එක්ක කතා කරන්නේ රූල්ස් ටික දන්නේ නැද්ද කියලා හිමීට ඒ ෆ්‍රෙඩ්මෙන්ගේ ටෝක් එකම අර ත්‍රිකෝණ ෆේස් මාස්ක් එක්කිනාටම දීලා එතනින් යනවා. එතනින් කට් කළා. දැන් ඩොක්ටර් මෙතන ස්පෙෂල් කැරක්ටර් එකක ඉන්නේ. මොකද ඩොක්ටර්ට ඉස්සල්ලාම එන ගේම් එක යාලට සීක්‍රට්ලි මෙයාලා කට්ටියම දැනුවත් කරනවා. ඒ මොකද්ද කියලා බැලුවොත් හේතුව එයා ඩොක්ටර් කෙනෙක්. අනිත් එක මෙයාගෙන් එක ගෲප් එකක් උදව් ගන්නවා. ඒ වෙන මොකටවත් නෙමෙයි එතන මැරෙන ඒ වගේම ජීවතුන් අතර ඉන්න අයගේ බොඩිස් ටික වෙනම හංගලා ගෙනල්ලා එයාලගේ බොඩි පාර්ට්ස් ඇස් හදවත කිඩ්නි මේ වගේ දේවල් එයාලගේ ඇඟෙන් වෙන් කරලා අරන් විකුණනවා. මේකට සම්පූර්ණයෙන්ම උදව් කරන්නේ අර ඩොක්ටර් තමයි. මෙතන මෙහෙම ගෲප් එක මේ විදියට ඩොක්ටර් එක එකතු වෙලා මෙහෙයුමක් කරනවා කියලා ෆ්‍රෙඩ්මන් ඇත්තටම දන්නේ නැහැ. ඔයාලා හිතන්න බලන්න CCTV එකක් තියෙනවා කියලා. හැබැයි අර CCTV බලන තැනත් එයාලගේ ගෲප් එකේ එක්කෙනෙක් තමයි එතන ඒ ෆුටේජ් ටික ඩිලීට් කරන්නේ. එතන වැඩ ටික ඉවර කරන ඩොක්ටර් ඊළඟ ගේම් එක මොකද්ද කියලා අහනකොට අර අතන ඉන්න කට්ටියම විතරයක් දෙනවා ඩොක්ටර්ගේ අතට. අද රෑ කොහොම හරි ඔයා බේරෙන්න ඕන. එතකොට තමයි තුන්වෙනි ගේම් එක ප්ලේ කරන්න පුළුවන්. මොකද්ද ඔයාලා කියන්නේ? ඔව් ප්ලේස්ලා අතරතුර රණ්ඩුවක් ඇති කරන්න හදනවා. අපි ඕන කමින්මයි කෑම අඩු කරලා දුන්නේ. මොකද එයාලගේ අතරතුර එතකොට තමයි ප්‍රශ්න ඇති වෙන්නේ. නික දැන් හැමෝම දන්නවා මෙතන කවුරු හරි මොන ක්‍රමයකින් නැති වුණත් කෑෂ් අමවුන්ට් එක වැඩි වෙනවා. මේ දේ දැනගත්තම ගොඩක් අය ගහගෙන මරා ගන්නවා. මේ දේ තමයි අපි ඇති කරන්න හදන්නේ. කොහොම හරි අද බේරෙන්න බලන්න. එතකොට තමයි ඊළඟ ගේම් එකේදී අපිට ඔයාව බේර ගන්න පුළුවන් කියලා ඩොක්ටර්ට මෙයාලා පැහැදිලි කරනවා. ඩොක්ටර් දැන් බාත්รูම් එකට ගිහිල්ලා ඒ පිටර ඇතුලේ තියෙන චිට් එක අරන් ඊළඟ ගේම් එක මොකද්ද කියලා දැනගෙන හෝල් එකට එනවා. එතන වැඩිම බලයක් තියෙන ගැන් අතරතුර ජොයින් වෙමු කියලා ගැන්ග්ස්ටාගේ ගෲප් එකට ජොයින් වෙන්න අහනවා. ලීඩගෙන් ගිහින් ඇහුවම එයා ඉස්සල්ලාම අකමැති වෙනවා. මොකද මොකක් හරි බෙනිෆිට් එකක් තිබ්බොත් තමයි අපේ ගෲප් එකට ගන්න. එහෙම නැත්නම් ඩොක්ටර් කෙනෙක් අරන් අපි මුණා කරන්නද අද පුළුවන් තරම් හැංගිලා ඉන්න බලනවා. එහෙම නැත්නම් මං බව හොයන් ඇවිල්ලා මරනවා කියලා ඩොක්ටර්ගේ කනගාවට කියනවා. ඩොක්ටර් මොකද්ද කියන්නේ මං ළඟ පොඩි සීක්‍රට් එකක් තියෙනවා කියලා ලීඩගේ කනට ඊළඟ ගේම් එක මොකද්ද කියලා කියන්න නැතුව කියනවා. එතකොට මුගෙන් බෙනිෆිට් එකක් තියෙනවා කියලා මුව ගෲප් එකට එකතු කරගන්නවා. වෙලාව ඉවරයි. දැන් ලයිට් ටික ඔෆ් කරනවා. හැබැයි කැමරා එකෙන් ෆ්‍රෙඩ්මන් මේ මෙල දෙහිම දෙම බලන් ඉන්නවා. එතකොට අර ගැන් ලීඩර් නැකිට්ලා ඒ වගේම ඒ ගෲප් එකේ කට්ටිය නැකිට්ලා එකෙන් එක්කෙනාව මරන්න හදනවා. ඉස්සල්ලාම අර කැම ටික ගත්ත කියලා පාවලා දුන්න කෙල්ලව මරනවා. ඊට පස්සේ අනිත් බෙඩ් එකේ ඉන්න එකෙන් එක්කෙනාව මරන්න පටන් ගන්නවා. ගැන් ලීඩර් කොහොමත් අර පික් පොකට් කෙල්ල එක්ක පොඩි තරහ තියෙනවා. ඒකේ හොයන් ගිහිල්ලා මරන්න උත්සාහ කරනවා. ඒ වගේම ෂෝන් හූම් අලි මේ කට්ටියත් කොහොම හරි මෙයාලට එගෙන්ස්ව ෆයිට් කරනවා. මරන්න ඔන්න මෙන්න ඉන්නකොට ගැන් කොහොම හරි ඒ ලීඩගෙන් බේරෙනවා. මේ අතරතුර 100 කොහෙද කියලා බලනකොට 100 එතන නැහැ. කට්ටියම දැන් 100වත් හොයනවා. කැන්ගේ ළඟින්ම ඉන්න ලීඩර් ඒ ගෲප් එකේ කට්ටිය මරන්න ඔන්න මෙන්න ඉන්නකොට ෂෝන් අලි හූ කට්ටිය එකතු වෙලා එයාලා එක්ක ෆයිට් කරනවා. මෙහෙම දැන් ටීම් දෙකම ගහගන්න හදනකොට 100 එතන තියෙන උසම තැනකට නැගලා කෑ ගහනවා. කැමරාව දිහා බලලා මේක නවත්තන්න මට බය හිතෙනවා. මෙතන කට්ටියම මරනවා කියලා කෑ ගහනකොට මේක දකින ෆ්‍රෙඩ්මන් ටග් ගාලා මේක නවත්තන්න
නවත්තන්න ලයිට් ටික දාන්න කට්ටිය එතනට යන්න කියලා ඕඩර් දෙනවා ලයිට් ටික ඔන් වෙනවා එතනට මාස්ක් දාපු කට්ටිය මෙලව උඩට බල්ලා වැඩි තියෙනවා කට්ටියම බය වෙලා මෙතන රණ්ඩු ටික ඔක්කොම නවත්තනවා එතනට එන කට්ටියගේ ස්කෑ මාස්ක් එක දාන් ඉන්න කෙනා තමයි CID ඒ වගේම එතන නැති වුණ අයගේ ඒ බාකෝඩ් එක රීඩ් කරලා මැරිලා කියලා ඩෙන්ටිෆයි කරලා එයාලව පුච්චන්න එතනින් අරන් යනවා ඒ වගේම පණ පිටින් ඉන්න ප්ලේයර්ස් ලව චෙක් කරනවා ළඟ ළඟ වෙන මොනාරේ වෙපන්ස් තියනවාද කියලා ඒ වගේම ගෑන් ලීඩර් ළඟ පොඩි පිහියක් තියනවා ඒකත් එයාලා අරගන්නවා ඒ CID මොකද කරන්නේ ෂෝන් ළඟට ඇවිල්ලා මෙහෙ කවුරු හරි වෝන් කියලා කවරි දන්නවද කියලා අහනවා ඒකට ෂෝන් මං එහෙම දන්නේ නැහැ මෙහෙ කට්ටියම නම්බර්ස් තියලා තමයි අඬ ගහගන්නේ කියලා උත්තර දෙනවා ඒක අහලා එතනින් පිටත් වෙනවා ඒ CID හැබැයි ෂෝන් හිතනවා මෙතන කවුරුත්ම කතා කරන්නේ නැහැනේ හැබැයි මෙයා විතරක් ඇයි අපි එක කතා කරන්න කියලා කල්පනා කරනවා ඒ ස්පොට් එක දැන් පොඩ්ඩක් කූල් වෙනවා ඊට පස්සේ ෂෝන් ගේ ගෲප් එක එකතැනක වාඩි වෙලා කතා කරනවා එතකොට සීයා ගොඩාක් බර කල්පනාක ඉන්නවා සීයට ෂෝන් කියනවා සීයා උඹට පිස්සුද චර උස තැනකට ගිහලා කෑ ගහන්නේ වැටුනොත් එහෙම උඹ නැති වෙනවනේ කියලා කියලා එතන ඉන්න කට්ටියට කියනවා මට මෙහෙම එක්කෙනෙක් ඇහුවා වෝන් කියලා කවරේ දන්නවද කියලා මං ඉතින් දන්නේ නැහැ කිව්වා ඒ වගේම අපි ඇයි තාම අපිව ඉන්ට්‍රොඩියුස් කරගත්තේ නැත්තේ අපි කට්ටියම නම් ටික කියලා අපි ඔක්කොම යාළුවෝ විදියට ඉමු කියලා කට්ටියම තම තමන්ගේ නම් ටික කියලා යාළුවෝ හැටියට පොඩ්ඩක් ලං වෙනවා එතකොට ෂෝන් සීයාගේ නම අහනකොට සීයා මගේ නම හොඳ නමක් තමයි ඒක ඒක එවිලා පටලවනවා එතකොට ෂෝන් ආ හරි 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 ඔයා දැන් මැරෙන්න ඕන මෙන්න ගිහිල්ලා නෑ ආවේ හරි හරි ඒක අවුලක් නෑ කියලා ෂේප් කරනවා අනිත් පැත්තේ අර ගෑන් ලීඩර්ටත් පොඩ්ඩක් හොඳටම පිහියක් ඇනලා තිනවා ඒකටත් බැහැත් දාන්නේ අර ඩොක්ටර් තමයි එතකොට 212 ගර්ල් කියනවා අපි කට්ටිය දැන් 80යි ඉන්නේ අපි ගෲප් එක 27 දෙනෙක්ව මරලා තිනවා කියනකොටම ගෑන් ලීඩර් කියනවා එච්චර මදි ඊළඟ ගේම් එකේ මීට වඩා මරන්නම් කියලා නේද ඩොක්ටර් කියලා අහනකොට ඩොක්ටර් වචනයක්වත් කියන්නේ නැතුව මූණ බල්ලා පාඩුවේ ඉන්නවා මොකද ඩොක්ටර් ගෑන් ලීඩර්ට ඊළඟ ගේම් එක මොකද්ද කියලා කියලා තියෙන්නේ එතනින් කට් කළා දැන් CID පෙන්වන යාගේ කාමරංක 29 ට ගිහිල්ලා ඉන්නවා යාට අවශ්‍ය වෙන වෙලාවට මාස්ක් එක මාරුවේ මාරේ කියන්නේ ස්කෑ මාස්ක් එක සර්කල් මාස්ක් එක මාරුවේ මාරේට යූස් කර ගන්නවා හැමදාම වගේම ඒ CID ෆෝන් එකේ නෝට් රිපෝර්ට්ස් ටිකක් ගන්නවා මෙහෙ වෙන හැමදේම නෝට් කරගෙන හැබැයි අනිත් රූම් එකේ කියන්නේ ළඟම තියෙන 28 රූම් එකේ කවුරු හරි කහින සද්දයක් එනවා ඒකත් නිකන් පාස් කෝඩ් එකක් වගේ හැබැයි වැඩි ගණන් ගන්න නැ දෙවෙනි පාරටත් ඒ එක්කෙනා කහිනවා මොකක් කරේ සීක්‍රට් කෝඩ් එකක් කියාගෙන බලද්දී යා කහින්නේ හරියටම 29 කියලා කියාගෙන අනිත් දවස වුණාම උදේ නැගිටලා එළියට එන CID අල්ලපු කාමරේ හිටපු එක්කෙනා එළියට එනකොට පොඩ්ඩක් හැරිලා බලනවා කවුද කියලා මොකද එයා තමයි ඒ සිග්නලේ පාස්කෝඩ් එක දීගෙන කහින්නේ ඔන්න දැන් කට්ටියම වයිට් කලර් ප්ලේස් එකකට එනවා කිව් එකෙන් හිමින් හිමින් පල්ලෙහාට එනවා එතකොටම ඇනවුන්ස්මන්ට් එකක් එනවා ඔයාලා කට්ටියටම විනාඩි 10ක් දෙන්නේ ඒ අතරතුර ඔයාලා 10 දෙනෙක් ඉන්න ගෲප් එකක් හදාගන්න ඕන ඒකත් ඒ දෙන වෙලාව අතරතුර එතන ඉන්න කට්ටියටම කිසි දෙයක් පැහැදිලි නෑ මොන වගේ ගෲප් එකක්ද හදන්න කියලා හැබැයි ගෑන් ලීඩර් විතරක් මේ ගේම් එක මොකද්ද කියලා දන්නවා ෂෝන් ගේ ගෲප් එකේ දැන් 5 දෙනෙක් විතරයි ඉන්නේ ඒකත් එක්කෙනෙක් කෙල්ලෙක් මෙයාලා කට්ටිය අපිට තව 5 දෙනෙක් ඕන මොකද්ද කරන්න කියලා කට්ටියම කතා වෙනවා මෙතනදී ඕ කියනවා අපි ළඟ කෙල්ලෙක් වයසක 100 කෙනෙක් ඉන්නවා අපි ගන්න ඉතුරු 5 දෙනාම පුළුවන් තරම් ශක්තිමත් අයව හොයලා ගම කියලා කට්ටියම බෙදලා ගිහිල්ලා කට්ටිය එකතු කරනවා ඕ එතන ඉන්න එක්කෙනෙක්ගෙන් ගිහිල්ලා එයාගේ ගෲප් එකට එනවද කියලා අහනකොට එයාලා දෙන්නම ඒ ගෲප් එකට එන්න ඕන කියනවා මොකද එයාලා දෙන්නම හස්බන්ඩ් වයිෆ් එතකොට ඕල්රෙඩි අපිට ගර්ල් කෙනෙක් ඉන්නවා අපි පිරිමි අය විතරයි බලාපොරොත්තු වෙන්නේ කියලා එයාලා දෙන්නම එතනින් කපලා යනවා ඒ වගේම කැන් දැන් එතන තනියම වාඩි වෙලා ඉන්න කෙල්ලෙක්ව දකිනවා මොකද එයා වගේම තනියෙන් ඉන්න ඒතර එයා ළඟට ගිහිල්ලා එයාගේ ගෲප් එකට එනවද කියලා අහනවා අනිත් පැත්තේ ගෑන් ලීඩර් එයාගේ ගෲප් එකට 10 දෙනෙක් එකතු කරගත්තා කට්ටියම පිරිමි අය ඒ වගේම අර 212 ගර්ල් ව එයාගේ ගෲප් එකෙන් අයින් කරලා දානවා මොකද එයාට ඕනේ ශක්තිමත් අය විතරයි අර 212 ගර්ල් ගොඩාක් ඉල්ලනවා මෙයාව ටීම් එකට ගන්න කියලා හැබැයි ගෑන් ලීඩර් එයාව ගෲප් එකෙන් අයින් කරලා දානවා මේකට අර කෙල්ල ගොඩාක් තරහින් ඉන්නවා ගෑන් ලීඩර් එක්ක ෂෝන් ගේ ගෲප් එකේ දැන් ඔක්කොම 9 දෙනෙක් ඉන්නවා එයාලගේ 5 දෙනයි අර ගර්ල් ඒ වගේම පිරිමි අය 3 දෙනෙක් ඉන්නවා ඒ කියන්නේ එක්කෙනෙක් අඩුයි මේක දකින 212 ගර්ල් ඒ ගෲප් එකට ඇවිල්ලා ඒ කියන්නේ ෂෝන් ගේ ගෲප් එකට ඇවිල්ලා එකතු වෙනවා ඔයාලගේ එක්කෙනෙක් අඩුයි නේ කියලා මැදට ඇවිල්ලා රින්ගනවා මේක දකින ඕ පොඩ්ඩක් කලබල වෙනවා මොකද ඕල්රෙඩි එයාගේ ගෲප් එකේ ගර්ල්ස්ලා දෙන්නෙක් ඉන්නවා දැන් මෙයා
එක තුන් දෙනයි. දැන් මෙතන ප්ලේස් ලා 80ක් ඉන්නවා. එක ගෲප් එකට 10 ගානේ ගෲප් 8ක් ඉන්නවා. දැන් තුන්වෙනි ගේම් එකත් පටන් ගන්න හදනවා. ගේම් එකේ නම Tug of War. කඹ ඇඳීම අලුත් උත්සව වලට කඹ අඳින්නේ. අන්නේ ඒ වගේ ගේම් එකක් තමයි ගෲප් දෙකට බැදිලා කඹේ දෙපැත්තේ අල්ලගෙන දෙපැත්තට අඳිනවා. එක පැත්තකට වැඩියෙන්ම ඇදලා ගන්න ටීම් එක තමයි දිනන්නේ. මෙතන හැබැයි වැඩේ තියෙන්නේ එතන තියෙන උසම තැනක තමයි මේ ගේම් එක ප්ලේ කරන්නේ. එතනින් පරදින අය ඒ උඩම තට්ටුවේ නම් පල්ලෙහාට වැටෙනවා ඒ කඹේ කට් කරලා. පළවෙනියටම ගේම් එක පවත්න්නේ ගැන්ග් ලීඩර්ගේ සෙට් එකටයි අර තව සෙට් එකක් ඉන්න එයාලටයි. මේක දකින හැමෝම දන්නවා මෙතන ගැන්ග් ලීඩර්ගේ ටීම් එක ගොඩක් ශක්තිමත්ව ඉන්නවා. මේක යූස් කරගෙන මෙයාලා අනිත් ගෲප් එක ඇදලා ආරම් පල්ලෙහාට දානවා. එතනින් එයාලා කට්ටියම වැටිලා ඒ 10 දෙනාම මැරෙනවා. ඒ වගේම ඒ කඹේ ඒ අදිනකොටම එයාලා මේ කඹෙත් එක්ක චෙයින් එකක් දාලා ගැට ගහලා තිනවා. ඒ කියන්නේ ලොක් කරලා තිනවා. එතකොට ඒ ලනුව යාලට අතාරින්න බෑ. අනිවාර්යෙන්ම අල්ලගෙන පල්ලෙහාට වැටෙන්න වෙනවා. අනිත් එක ඒ කඹේ එතන මැෂින් එකක් වගේ දෙයක් තිනේ. ඒකෙන් කට් කරලා දානවා මෙයාලා ඒකේ එල්ලිලා ඉන්න බැරි විදියට. ඊළඟ ටීම් දෙක සෙලෙක්ට් කරනවා. ෂෝන්ගේ ටීම් එකයි තව ගෲප් එකයි. ඔන්න දැන් කට්ටියම උඩට එනවා ගේම් එක ප්ලේ කරන්න. මෙයාලගේ ගෲප් එකේ ගර්ල්ස්ලා 3 දෙනෙක් ඉන්නවා. අනිත් අය ඔක්කොම වයසක එක්කෙනෙක්. අනිත් අය කොල්ලෝ ටිකක්. අනිත් ගෲප් එකේ ඉන්නේ සම්පූර්ණයෙන්ම කොල්ලෝ සෙට් එකක්. මේක දැක්කම මෙයාලා කට්ටියම පැනික් වෙනවා. අනිවාර්යයෙන්ම අපි මේ ගේම් එක පරදින්න යන්නේ කියලා. මෙතනදී සීයා අපි මොනතරම් බලේ නැති වුණත් අපේ මොලේ තියෙනවා. අපි මොලෙන් මේ ගේම් එක ප්ලේ කරමු කියනකොට එක්කෙනෙක් එතන සීයාට බනිනවා. එතකොට ෂෝන් කියනවා එයා කියන විදිහට අපි කට්ටිය මෙතන වැඩ කරමු කියනකොට සීයා කියනවා මම මේක පුංචි කාලේ ඉඳන්ම සෙල්ලම් කරලා තියෙනවා. ඔයාලා කට්ටිය මං කියන විදිහට මෙතන වැඩ කරන්න අනිවාර්යයෙන් මේ ගේම් එක අපි දිනනවා කියලා. මෙතනට ලීඩර් කෙනෙක් ඕන. එයා තමයි අනිත් ගෲප් එකේ මොකද්ද වෙන්නේ කියලා හරියටම බලලා අපිට තොරතුරු දෙන්නේ. ඒ තමයි ෂෝන්. මොකද එයාට හොඳ ඔබ්සර්වේෂන් එකක් තියෙනවා. ඒ වගේම නැවක නැංගුරමක් වගේ අපේ අලි අන්තිමටම ඉඳලා මේ කඹේ මේ කට්ටියම තද්දට අල්ල ගන්න ඕන කියලා අලිව පස්සටම යවනවා. ඒ වගේම අපි කඹේ අල්ලනකොට එක දිගටම ඉන්නේ නැතුව සික්ස් ෂැප් ෂේප් එකේ ඉඳගෙන කෙලින් බලාගෙන අතින් විතරක් අල්ලන්නේ නැතුව අපේ ආම් එකිනුත් මේ කඹේ තදට අල්ලගෙන ඉන්න ඕන. ගේම් එක ස්ටාර්ට් කරනවා. සීයා කියපු විදිහටම කට්ටියම තම තමන්ගේ පොසිෂන් එකේ ඉඳගෙන වැඩේ ලස්සන්ට කරනවා. ඉස්සෙල්ලාම සීයාගේ අදහස අනුව ගේම් එක මෙයාලගේ පැත්තට වාසියට එනවා. හැබැයි ටික වෙලාවකින් එයාලත් ලේසි නෑ. එයාලත් පොඩ්ඩක් ස්ට්‍රෝං අය. මෙයාලවගේ එයාලගේ පැත්ත අදින්න ගන්නවා. දැන් කට්ටියම පැනික් වෙනවා. මෙයාලා පල්ලෙහාට වැටෙන්න යනවා කියලා කෑ ගහනවා. ඒ අවස්ථාවෙන් එපිසෝඩ් 4 එක ඉවර කරනවා. ෂෝන්ගේ ටීම් එක ස්ටාර්ටිං එක හොඳට ගන්නවා. මොකද සීයාගේ ප්ලෑන් එක ඉස්සල්ලාම වැඩ කරනවා. හැබැයි යන්න යන්න අනිත් ටීම් එක ගොඩාක් ශක්තිමත්. ඒ ගේම් එක ප්ලේ කරනකොට ෂෝන්ගේ ටීම් එක ඉස්සරහට ඇදීගෙන යනවා. ෂෝන් දැන් බය වෙනවා අපි පල්ලෙහාට වැටේ කියලා. එතකොට තමයි හූ කියන්නේ මම 1-2-3 කිව්වම කට්ටියම කඹේ අතාරින්න කියලා. හැබැයි ෂෝන් බය වෙනවා. මොකද කඹේ අතාරිනවා කියන්නේ ෂෝනුත් පොඩ්ඩ ඉස්සරහට යන්න වෙනවා. එතකොට හූ කියනවා අපි කඹේ අතෑරියාම යාලා පල්ලෙහාට වැටෙනවා. එයාලම ගොඩක් ලූස් වෙන ඒ වෙලාවට අපි ඉස්සරහට අදිමු. එතකොට එයාලව පල්ලෙහාට වටන්න පුළුවන් කියලා ෂෝනුත් ඒකට කැමති වෙලා හූ 1-2-3 දැන් අතාරින්න කිව්වම මෙයාලා කට්ටියම එකවරම ඉස්සරහට යනවා. උඩ ඉන්න ඒ ප්ලේස් එකෙන් ෂෝන් වැටෙන්න ඔන්න මෙන්න බේරීගෙන එනවා. එතකොටම හූ කෑ ගන්නවා ඕපනන් කට්ටිය වැටුණා දැන් අදින්න කියනකොටම කට්ටියම එකපාරම ආයේ පිටිපස්සට අදිනවා. එයාලා කට්ටියට නැකිට ගන්න බැරි වෙනවා. ඒ කියන්නේ against team එක ඉස්සරහට ඇද්දගෙන එනවා. අයලා කට්ටිය දැන් වැටෙන්න යනවා. හැබැයි ෂෝන්ට එතකොටත් මනුස්සකමක් තේරෙනවා. මොකද එයාලා වුණත් මනුස්සයෝ. අපි ජීවත් වෙන්න මේ කට්ටිය මරන්න වෙනවා කියලා පොඩ්ඩක් දුකකින් මේ වැඩේ කරනවා. ඒ වගේම මේ කට්ටියම පල්ලෙහාට වැටිලා මැරෙනවා. එතකොට අපේ ෂෝන්ගේ ටීම් එක මේ තුන්වෙනි ගේම් එක දිනනවා. එතනින් පල්ලෙහාට වැටෙන ගෲප් එක ඔන්න දැන් රෙඩ් කලර් සූට් දාගෙන කට්ටියම
ඇවිල්ලා යාලව මේ මිනි පැට්ටි වලට දා ගන්නවා පණ තියන අයට විතරක් මේ මිනි පැට්ටි එකේ වෙනම මාක් එකක් දානවා මොකද එයාලව අර දෙවෙනි ගෲප් එක ෂේප් එක එතනින් අරන් ගිහලා එයාලගේ බොඩි පාර්ට්ස් ටික වෙන තැනකට ගෙනියනවා අර ඩොක්ටර්ගේ උදව්වෙන් ෂෝන්ගේ ටීම් එක ගේම් එක වොන් කරලා එතනින් ලිෆ්ට් එකකින් පල්ලෙහාට යනකොට දැන් කට්ටිය මේ ගෲප් එකේ මේක ඇස්සේ ඉන්නවා එතකොට එයාලගේ ටීම් එක එක්කෙනෙක් දෙවියන්ට ප්‍රේ කරනවා එතන කැන් අර ගෑන් ළමෙක් එක්කන් එනෝනේ අන්න ඒ කෙල්ල අර ප්‍රේ කරන එක්කනට පොඩ්ඩක් අනම් මනම් කියනවා ඔයා මොකද දෙවියන්ට ස්තුති කරනවද ඔයා හරිනම් 100ට තමයි ස්තුති කරන්න ඕනේ ඉස්සලා එයාට කියලා ස්තුති කරලා ඉන්න කියලා පොඩ්ඩක් විහිළු කරනවා එතකොට ඒ පුද්ගලයා කියනවා මං දෙවියන්ට ස්තුති කරේ නෑ මං දෙවියන්ගෙන් සමාව ඉල්ලනවා මොකද අපි කට්ටියම ජීවතුන් අතර ඉන්න අපි දැන් එතන හිටපු 10 දෙනාම මරලා තමයි මෙතෙන්ට ආවේ මේක අපි කොහේ ගිහිල්ලා ගෙවන්න වෙයිද කියලා එයාගේ හිත ඇතුලෙන් එයා ගොඩක් බය වෙලා දෙවියන්ගෙන් සමාව ඉල්ලනවා ලිෆ්ට් එකෙන් එළියට එන කැන් කෙල්ලගෙන් අර අනිත් කෙල්ල ප්‍රශ්නයක් අහනවා ඔයා මොකද අවුලෙන් ඉන්නේ කියලා එතකොට කැන් කියනවා නෑ නෑ කිසි දෙයක් නෑ මට තනියම ඉන්න දෙන්න කියලා එතනින් පිටත් වෙලා යනවා ෂෝන්ගේ ටීම් එක දැන් හෝල් එකට ඇතුල් වෙනකොට අර ගැන්ග්ස්ටාගේ ටීම් එක ඉන්නවා එතකොට ගැන් ලීඩර් බලනවා මුං කට්ටිය බේරුණාද පරාදි මුං මැරුන්නේ නෑ නේ කියලා මේ කට්ටියම ඔරෝලා බලනවා එතකොට අර 212 ගර්ල් ඉන්නේ ඉස්සලාම අර මෙයාලගේ ගෲප් එකෙන් රිජෙක්ට් කරලා එළියට දාන්නේ ඒ ගර්ල් ගැන් ලීඩර්ව ඔරෝගෙන බලාගෙන එතනින් යනවා දැන් ෂෝන්ගේ ටීම් එක එක තැනක වාඩි වෙන එතකොට අර 212 ගර්ල් පොඩ්ඩක් එතනදී කියවනවා මොකද එයාගේ කට පොඩ්ඩක් සවුත් වෙන්නේ එයා එක එක දේවල් කියනවා අලීට අනම්මනම් කියනවා වගේ 100ගෙන එක එක දේවල් කියනවා වගේ හූගෙන් අන ඔයානේ කැප්ටන්සි කරේ කියනකොට හූ කියනවා නෑ නෑ මෙතන කට්ටියම තමයි එකමුතුව සෙල්ලම් කරේ ඉඳ තමයි අපි කට්ටිය දින්නේ හරි හරි ඔයා ඉස්සලා අර ටීම් එකේනේ හිටියේ ඇයි දන්නේ ඔයා වෙලෙවෙ නේද කියලා අහනකොට නෑ නෑ මම මේ කැමැත්තෙන් තමයි එළියට ආවි කියලා 212 කියනකොටම හූ කියනවා වාගේ ගැන් ලීඩර් දැනගත්ත ඉස්සරහට මොකද්ද ගේම් එක කියලා එයාට ඕනෙන්නේ ශක්තිමත් අය විතරයි ඒකයි කෙල්ලෙක් නේවා හින්ද ඔයාව එළියට දැම්මනේ කියලා පොඩ්ඩක් නෝන්ඩියට වගේ යාට කියනවා එතකොට ෂෝන් හැරලා හූව බලනවා මූ නිකන් කිසි දෙයක් දන්නේ නැහැ වගේ රඟපානවා මූ දෙවෙනි ගේම් එක දැනගන්නේ මට කියන්නේ නැතුව මාව මරන්න බැලුවේ කියලා හූගේ මූණ ලාවට බලනවා ලයිට්ස් ඔෆ් වෙන්න තව විනාඩි 30යි තියෙන්නේ අදත් ලයිට් ටික ඔෆ් කරාන් පස්සේ අර ගැන්ග් ටීම් එක අනිවාර්යයෙන්ම අපි කට්ටිය මරන්න හදායි අපි මොකක් හරි කරන්න ඕන හැබැයි අපිට එයාලට ඇරිව සටන් කරන්න බෑ මොකද අපේ උගක් අය ඉන්නේ වීක් කට්ටිය අපි මොකක් හරි කරමු කියලා එයාලා එතන තියෙන මේස අර බෙඩ් අනම්මනම් ටික තියලා පොඩි තැනක් හදා ගන්නවා එතකොට ගැන්ග් ලීඩර් ෂෝන් ළඟට වෙලා මොකද මල්ලි මේ ටික දාලා මොකද ජීවිතේ බේර ගන්නද හදන්නේ අපි කොහොම හරි අපේ ජීවිතේ බේර ගන්නවා මොකද අපි ගෲප් එකක් හැටියට ඉන්නවා හැබැයි උඹ බැලුවද උඹගේ ටීම් එකේ කට්ටියම උඹටම ෂුවර් නෑ උඹ කොයි වෙලේ උඹටම ෂොට් එක දෙයිද දන්නේ නෑනේ පොඩ්ඩක් බලනවා කියලා බලනකොට උන්ගේ ටීම් එකේ කට්ටියම එක එකට විහිළුවටත් ගහ ගන්නවා පොඩ තරහෙන් ඇසිරෙනවා මේක දැක්කම ගැන්ග් ලීඩර්ටත් පොඩි ඩවුට් එකක් හිතේ බයක් ඇති වෙනවා මොකද උන් උනාත් ගැන්ග් ලීඩර්ව මරන්න ඉඩ තියෙනවා මොකද මෙතන තනිකරම මේ ගේම් එකේ තියෙන්නේ සල්ලි වලට ආසාවෙන් එක එක්කෙනාගේ ජීවිතේ මැරුවම අර පිගි බකට් එකට සල්ලි එකතු වෙනවා ඒ වගේම කොම්පිටිෂන් එකත් අඩු වෙනවා ඒ වගේම ෂෝන් වෝනින්ග් එකක් දෙනවා ලයිට් ටික ඔෆ් කරලා ඔයා නිකන් හරි මෙතන රණ්ඩුවක් ඇති කරොත් මං ඉස්සල්ලාම උඹ හොයන් ඇවිල්ලා මරනවා හොඳට මතක තියාගනින් කියලා ගැන්ග් ලීඩර්ට වෝනින්ග් එකක් දෙනවා ගැන්ග් ලීඩර් දැන් එතෙන්ට යනකොට ගෝලේ කනවා කියන්න බොස් වද කවද මරන්න ඕන කියලා අහනකොටම ගැන්ග් ලීඩර් කියනවා නෑ නෑ අද කිසි මේකක් කරන්න නිදාගනින් ගිහලා කියලා කෝ අපේ ඩොක්ටර් කියලා අහනකොට එක්කෙනෙක් කියනවා ඩොක්ටර් මේ බාත්รูම් එකට යනවා කියලා ගියා හැබැයි තාම නෑ ගොඩක් වෙලා යනවා කිව්වම ගැන්ග් ලීඩර් පොඩ්ඩක් කල්පනා කරනවා මේ ඩොක්ටර් කොහෙද යන්නේ මු කොහෙ හරි හොර වැඩක් කරනවා කියලා හිතා ගන්නවා ලයිට් ටික ඔෆ් කරන්න තප්පර ගානයි තියෙන්නේ එතකොට ෂෝන්ගේ ටීම් එක දැන් අයිඩියා එකක් දා ගන්නවා එයාලගෙන් දෙන්න පෑ ගානක් ඉඳින්ද එයාලගේ කට්ටියම ආරක්ෂා කරමු කියලා ටෙක්නික් එකක් දා ගන්නවා තුන්වැනි ගේම් එකේ වරෝනායන් පස්සේ දැන් ප්ලේයර්ස් ලා 40යි ඉන්නේ ඒ වගේම කෑෂ් අමවුන්ට් එක 41.6 බිලියන් ඔන්න දැන් ලයිට් ටිකත් ඔෆ් කරනවා ප්ලෑන් කරපු විදිහටම ඉස්සල්ලාම හූ අලි මේ දෙන්න එතන ආරක්ෂා කරනවා මෙයාලා දෙන්න කතා වෙනකොට අලි කියනවා ඔයාට ගොඩක් ස්තුතියි සර් ඔයා ගොඩක් උදව් කරා මට කියනකොටම හූ කියනවා මං ඔයාගේ හොඳම යාළුවෙක් මට සර් කියන්න එපා කියලා එයාව ගොඩක් ආදරෙන් එයාව ලං කරගන්නවා ඒ වගේම අලි හූව ගොඩක් විශ්වාස කරන ඒ වගේම එයාට ෆැමිලි එකක් ඉන්නවා එයාට පුංචි බබෙක් ඉන්නවා එයාලා ඔක්කොම පකිස්තානයේ ඉන්නේ මේ දේවල් හූ එක ෂෙයා කරගන්න එතකොට එයාලගේ ෂිෆ්ට් එකේ වෙර වෙලා දැන්
ෂෝන් ඒ වගේම අරසියා මේ දෙන්නා දැන් එතනට ඇවිල්ලා මෙයාලා නිදා ගන්නක එතන බලා ගන්නවා එතකොට ෂෝන් ඇස් දෙක ඕපන් කරගෙනම හීනියක් දකින්නවා එයාගේ වැඩ කරන තැන ස්ට්‍රයික් කරනකොට පොලිසියෙන් ඇවිල්ලා මෙයාලට ගහනවා වගේ එතකොටම බය වෙලා එතන ගැස්සෙනවා එතකොට සීයා එක දැකලා මොකද ෂෝන් මොනවාද බය වුණාද කියලා අහනකොට නෑ නෑ මට මෙහෙම හීනියක් දැක්කමං ඒකයි බය වුනේ කියවම සීයා කියනවා හරි හරි මොකද හිතන්න එපා අපි තව ටිකකින් නිදිය ගම කියනවා එතකොට එකපාරම සීයට දුව කැක්කමක් වගේ එනවා එතකොට ෂෝන් එයාව එක තැනක නිදි කරවලා කොමරි මේ වතුරේ රෙදි කැල්ලක් පොඟවලා අරන් එයාගේ නලල දීමේ බලදී එතන වතුර මදි එතකොට අර කැන් කැල්ල තමයි ඇවිල්ලා වතුර බෝතලයක් දෙනවා දීලා එයා ඒ වැඩේ කරාන් පස්සේ කැන් කියනවා මං ඔයාට වතුර නිකන් දුන්නේ 60 දෙන බෝතලෙන් මට ඒ වතුර බෝතලේ දෙන්න ඕන කියලා එතනින් යනවා ඒ වගේම දැන් අනිත් පැත්තේ අර ගැන් ලීඩර්ට නිදා ගන්නව මොකද ඩොක් බොඩි පාර්ට්ස් ටික අරන් විකුණන ගෲප් එකේ ඉන්නේ අන්න ඒ ගෲප් එකේ එක්කෙනෙක් තමයි අර නෙවේදී මැරුණ ඒ රෙඩ් කලර් සූට් දාපු එක්කෙනා ඒ කොල්ලගේ ඩ්‍රෙස් එක තමයි අපේ සීඩී කොල්ලා දාන් ඉන්නේ ඒ වගේම අල්ලපු කාමරය කියන්නේ 28 නම්බර් කා රූම් එකේ ඉන්න එක්කෙනා සිග්නල් දීදී කහින්නේ මේ 29 එකේ ඉන්න ඒ කොල්ලට තමයි හැබැයි දැන් 29 කාමරේ ඉන්නේ සීඩී කොල්ලා 28 වෙනි කාමරේ ඉන්නේ සූට් දාපු එක්කෙනා දැන් අර සීඩී කොල්ලා පල්ලෙහාට එක්කන් යනවා ඒ අර 29 වෙනි රූම් එකේ උන්ගේ ගෲප් එකේ එක්කෙනා කියලා හිතාගෙන පල්ලයට යනකොට මූ කියනවා උඹ මෙච්චර කල් මොකද්ද බං කරේ අපි ගොඩක් පාර්ට්ස් අරන් තියාගත්තා හැබැයි අපිට ඒක යවා ගන්න බැරුව හිටියේ උඹ මේ කිසි දෙයක්වත් කියන්නේ නැ මේ උඹව මරන්නත් අපි ප්ලෑන් කරා උනට මං තමයි එපා කියලා නවත්ත ගත්තේ කියලා එක එක දේවල් කියාගෙන පල්ලයට එන එතකොට CID කොල්ලට මේ කිසි දෙයක් තේරෙන්නේ නැ ඔහොම දිගටම ගියාම යන්නේ අර ડોක්ටර් ඉන්න තැනට එතකොට ડોක්ටර් එතන ගොඩක් වැඩ කරනවා ඇස් හදවත මේ කිඩ්නි ඒ වගේ දේවල් ටික අරන් අරන් මෙයාලට වෙන් කරලා දෙනවා මෙතනින් ලැබෙන බොඩි පාර්ට්ස් ටික අරන් ගිහිලා විකුණ යන වැඩේ කරන්නේ මේ 28 29 රූම් එකේ ඉන්න මේ දෙන්න තමයි දැන් එතන ඉන්න කට්ටිය ඩේ මොකද්ද බං මේ ડોක්ටර් අද ගොඩාක් ස්ලෝලි වැඩ කරන්නේ ඔයාලත් නිදි මරලා මෙහෙම වැඩ කරලා බලන්න මම දැන් තමයි පණ තියලා ගේම් එක සෙල්ලම් කරලා මෙතනට ආවේ ඒවත් දන්නවනම් තමයි උඹලා මේ වගේ කතා කරන්නේ කියලා ડોක්ටර් කියනවා ආහහා අපි ඔයාට වැඩිපුර කෑම දෙන්නේ ඒ වගේම ඉස්සරහට තියෙන ගේම් එක ගැන විස්තර දෙන්නේ මේ දේවල් දෙන්නේ මෙන්න මේකට පගාව තමයි එහෙම කියනවා ડોක්ටර් කට වහගෙන එතන බොඩි පාර්ට්ස් එයිම කපලා වෙන් කළා බෑග් එකේ දාලා දෙනවා මෙතන ඉන්න කට්ටියම ඕන කමින්ම ડોක්ටර්ට එක එක කතා කියනවා එතකොට එතන ඉන්න එක්කෙනෙක් කියනවා මම ගියපාර zombi කෙනෙක් වගේ එක්කෙනෙක්ට බය වුණා ඌ එකපාරම නැකිට්ටා කියපන්කෝ බලද්දි උගේ එක කිට්නි එකක් තමයි කියනකොටම එතන ඉන්න CID එක්කෙනාටත් පොඩි ඩවුට් එකක් එනවා ඒ එක කිට්නි එකක් තියෙනවා කියන්නේ එයාගේ මල්ලිටත් එහෙම තමයි තියෙන්නේ එතකොට CID කොල්ලා අහනවා අර එක කිට්නි තිබුණු zombi කොල්ලට මොකද්ද වුනේ කියලා අහනකොටම අනිත් එක්කෙනා කියනවා එයි උඹ දන්නේ නැද්ද උඹත් ඔතනනේ හිටියේ අපි ඌ ඊට පස්සේ ගහලම මැරුවා මොකද උඹට මතක නැද්ද කියලා CID කොල්ලට ඇරෙට මෙයාලා කට්ටින පොඩි ඩවුට් එකක් එනවා එතකොට කට්ටියම හැරිලා බලන් ඉන්නවා මූට කොහොමද මේ දේවල් අමතක වුනේ කියලා ඩවුට් එකකින් බලනකොටම CID කොල්ලා එයා ළඟ තියෙන ගන් එක හිමීට අල්ලන්න බලනවා මොකද මුන් එකපාරම CID කොල්ලට ගහන්න හැදුවොත් මුන් කට්ටියටම වෙඩි තියමු කියලා හැබැයි එතන කලබල වෙන ડોක්ටර් එකපාරම මුන් කට්ටියටම කෑ ගහන උඹලා කට්ටිය ඉඳන් මට මෙතන කන්සන්ට්‍රේට් කරන්න බෑ උඹලා කට්ටිය මෙතනින් පලයල්ලා කියලා කෑ ගහනකොටම මුන්ගේ අර මයින්ඩ් එකේ තියෙන ඩවුට් එක එතන කොලොප්ස් වෙනවා එතකොට CID කොල්ලා ගන්න එක එළියට ගන්න නැතුව ෂේප් එකේ පාඩුවේ ඉන්නවා එතන බොඩි පාර්ට්ස් ටික අරගෙන අංක 28 ඒ වගේම CID කොල්ලා දෙන්න මැටින් පිටත් වෙනවා හරි මන් දැන් මෙතන වැඩ ටික ඉවර කළා next game එක මොකද්ද කියලා ડોක්ටර් අහනකොටම එතන ඉන්න එක්කෙනා කියනවා ඒකන අපි කිසි දෙයක් දන්නේ නැහැ උඹ දැන් පලයන් අපි උඹට ඉස්සරහට කියන්නම් කියලා උත්තරයක් දෙනවා ඔයාලා කියපු හැම වැඩක්ම මම කරලා දුන්නනේ ඊළඟ ගේම් එක මොකද්ද කියලා කියන්න කියලා සැර කරනවා ડોක්ටර් එතකොට ආයෙත් මු කියනවා ඇත්තටම අපි දන්නේ නැහැ අපි ඔයාලට කියන්නම් කියනකොට එතනදී කලබල වෙන ડોක්ටර් පිහියක් අරන් එකෙක් වාල්ලාගෙන බ්ලැක්මේල් කරනවා අනිත් එකාව ඊළඟ ගේම් එක මොකද්ද කියලා කිව්ව නැත්තම් මුගේ ඇස් දෙක මං එළියට ගන්නවා කියලා බය
බය කරනකොට අනිත් එක්කෙනගෙන හරි හරි මං ටග් ගාලා කන්ට්‍රෝල් රූම් එකට ගිහිල්ලා මොකද්ද ඊළඟ ගේම් එක කියලා බලලා ඉන්නම් කියලා උත්තරයක් දෙනවා. එතකොටම ડોක්ටර් රවට්ටලා එතන රණ්ඩුවක් වගේ දෙයක් ඇති වෙනවා. එතකොට ડોක්ටර් යාගේ පිහියෙන් අර අනිත් එක්කෙනාව මරනවා. ඒකම අනිත් සූට් එක දාන් ඉන්න එක්කෙනා ડોක්ටර්ට ගහනවා. එහෙම වෙන අතරතුර අංක 28 සීඩි කොල්ලා මේ දෙන්නම පොඩි ඉනිමගක් වගේ දෙයක් තියෙන එතනින් උඩට එනකොට දෙපැත්තේ මොකක් හරි බෝලේ බෝල්ට දෙයක් තියෙන උඩට සීඩි කොල්ලා එක අල්ලන්න හදනකොටම 28 කියනවා ඒක අල්ලන්න එපා. ඒවා ඔක්කොම බෝම්බ නිකන් හරි VIP කට්ටිය මෙතන ඇවිල්ලා ගියාන් පස්සේ මේ දූපත සම්පූර්ණයෙන්ම විනාශ කරන්න පුළුවන් තැනක් තමයි මේක කියනකොටම සීඩි කොල්ලා අහනවා කවුද ඒ VIP කියලා අහනකොටම 28 කියනවා ඒක න මන් දන් දන්නේ. හැබැයි ඒ ටික ටච් කරන්න එපා කියලා ගොඩක් වෝනින් එකක් දෙනවා. එතනින් උඩට ගියාම අංක 28 පිහියා කර සීඩි කොල්ලගේ ළඟින්ම තියලා කවුද කියපම් බෝම්බ මොකටද VIP ගෙනහන්නේ අනිත් කුඹගේ කටහඬත් වෙනස් කොහ මාස්ක් එක ගලවනවා කියලා කිව්වම සීඩි කොල්ලත් මාස්ක් එක ගලවනවා. බලදි මූ එකපාරම උඹ ඇත්තටම 29 නෙමෙයිනේ කියලා කෑ ගහනවා. හැබැයි සීඩි කොල්ල ළඟ ගන්න එකක් තියනවා. ඒක තියලා අංක 28 එක්කෙනාව බ්ලැක්මේල් කරනවා. අර උඹලා කට්ටියම මැරුවා මැරුවා කියලා කිව්වනේ zombie කියලා. අන්න ඒ එක කිට්නි එකක් තියෙන කොල්ල අන්න ඒ මගේ මල්ලේ තමයි උඹලා කට්ටියම එකතුලා මැරුවනේ කියලා අනකොටම අර අංක 28 කියනවා නෑ නෑ ඒ කෙල්ලෙක් තමයි අපි මැරුවේ කියනකොටම එහෙනම් කොහොමද විශ්වාස කරන්නේ කියලා අනකොට එයාලගේ ඩීටේල්ස් ඔක්කොම ෆයිල් වලින් තියෙනවා ඕන්නම් බලන්න පුළුවන් කියලා කියනවා. හරි ඒ ෆයිල් ටික කොහෙද තියෙන්නේ කියලා අහනකොට ඒ ටික තියෙන්නේ අර ෆ්‍රෙඩ්මන් ඒ කියන්නේ මෙයාලගේ ලීඩර්ගේ රූම් එකේ තමයි ඒ ෆයිල් ටික තියෙන්නේ කියලා උත්තර දීලා අංක 28 කියනවා අපි දෙන්නම එකතුල වාගේ මල්ලිව හොයමු කියනකොටම අපේ සීඩි කොල්ලා උගේ නලලටම වෙඩි තියලා දානවා. අනිත් පැත්තෙන් දැන් ડોක්ටර් දැන් අර අනිත් එකගෙන් බේරිගෙන අර සෙකන්ඩ් ගේම් එක තිබිච්ච තැන තියෙන ඉන්නේ ඒ ස්පොට් එකට එනවා. එතකොට අරුත් දැන් පස්සෙන්ම පන්නන් ඇවිල්ලා මේ බලන්න ડોක්ටර් අපේ කවුරු හරි නැති වුණොත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ප්ලේයර්ස් ලාගේ එක්කෙනෙක් නැතුණත් ලොකු කලබලයක් ඇති වෙනවා මෙතන. ඒ හින්දා ප්ලීස් මුකුත් කරන්න එපා, කරදර වෙන්න එපා. අපි නෝමල් වෙලා මේ ඩීල් එක හරියටම කරන් යන් කියලා උගේ මාස්ක් එක රිමූව් කරගෙන ටිකෙන් ටික ડોක්ටර්කට ලං වෙලා මරන්න හදනකොටම කවුරු හරි එයාට වෙඩි තියනවා. බලද්දි එතන ෆ්‍රෙඩ්මන් අර තව කට්ටියක් ඇවිල්ලා ඉන්නවා. එතන ගේම් එක ප්ලේ කරලා මැරෙන අයෝ නැති වෙන අය එයාලගේ බොඩි එක උඹලා කෑවතෝ කැපුවත් මට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ගේම් එක ජෙනිවින්ලි පවත්වන්න ඕන. මෙතන ඇවිල්ලා ඉන්න ප්ලේස් ලා ඔක්කොම ගොඩක් දුක් වෙලා මාන්සිලා තමයි මෙතෙන්ට ඇවිල්ලා තින්නේ. එයාලට තියෙන ඒ පොලිසිස් එකම උඹ කැඩුවනේ කියලා ඌට වෙඩි තියලා මරලා දානවා. එහෙම්ම එතනින් යන්න හදන ෆ්‍රෙඩ්මන් ડોක්ටර්වත් ඉතුරු කරන්නේ එයාවත් එතනින්ම මරලා දාලා යනවා. මොකද එයාත් මේ ගේම් එක ජෙනිවින්ලි සෙල්ලම් කරන්නේ චීට් කරලා තියෙනවා. ඊට පස්සේ අර සීඩී කොල්ලා අර එක්කෙනිට නලලේ වෙඩි තියලා මරන්නේ අන්න එතෙන්ට එනවා. බැලුවම එතන එක්කෙනෙක් මැරලා ඉන්නවා. ඒ වගේම අර කාමරේ එක්කෙනෙක් නැති වෙලා ඉන්නවා. ඒ කියන්නේ අංක 28 අර පුද්ගලයා ඒ කියන්නේ කාමර අංක 29 ඉන්න එක්කෙනා තමයි මෙතන මිසින් වෙලා තියෙන්නේ. ඒ වගේම එතන තියෙන අර බෝම් අටවලා තියෙන ඒ බෝම් ටික මුකුත් වෙලා නැහැ. ඒ කියන්නේ ඒ මිසිං පුද්ගලයා මෙතනින් පැනලා ගිහිල්ලා නැහැ. ඌ තාම මේක ඇතුළෙම ඉන්නේ. දැන් අර අංක 29 රූම් එකේ හිටපු එක්කෙනාව හොයන්න කියලා කට්ටියටම අණ කරනවා. ඒ වගේම එයාලා දැන් හොයනවා අපේ සීඩී කොල්ලව. ඒ වගේම අර නලලට වැඩි වෙදුනේ එයාගේ නලලේ තියෙන බුලට් එක අරන් බැලුවම ඒ බුලට් එක පොලිසියේ බුලට් එකක්. එතකොට ෆ්‍රෙඩ්මන්ට පොඩි අයිඩියාක් එනවා අනිවාර්යෙන් මේ පොලිසිය කෙනෙක් වෙන්න ඕන කියලා. ඔන්න දැන් එලාම් එක ගහලා ප්ලේස් ලා කට්ටියම නැගිට්ටනවා. මෙතන සෝදිසි කරලා බලනකොට 100ට ගොඩක් අමාරු. යාට නැගිට ගන්නවත් බෑ. බලද්දි බෙඩ් එකේම යාට බාත්รูම් එකට ගිහිල්ලා ගෑන්ග් ලීඩර් ෂෝන් කටින් පොඩ්ඩක් කලබල වෙනවා. ඒ වගේම අනිත් පැත්තේ අපේ සීඩී කොල්ලා ෆ්‍රෙඩ්මන් ගේ ඒ රූම් එකටම දැන් ගිහිල්ලා ඉන්නවා. එතනට ගිහින් බැලුවම ගොඩක් ෆයිල්ස් තියෙනවා. ඒ වගේම දිනපු සෙට් එකේ ලිස්ට් එකක් මෙතන තියෙනවා. ඒ ටික බලනකොට මේ ගේම් එක 1988 ඉඳන්ම පවත්වගෙන එනවා. ඒ වගේම එකම එක්කෙනෙක් තමයි මේ ස්ක්විඩ් ගේම් එකේ දිනන්නේ අවුරුද්දෙන් අවුරුද්දට. දැන් එහෙම අවුරුද්දෙන් අවුරුද්දට නම් දාලා ලිස්ට් එකක් තියෙනවා. 2015 ලිස්ට් එකට අනුව 132 කියන අංක වොන් කියන එකන තමයි මේ ගේම් එක දිනලා තියෙන්නේ. එතකොට 132 කියන ෆයිල් එක අරන් බලද්දි ඇත්තටම ඒ අවුරුද්දේ ඒ ගේම් එක දිනලා තියෙන්නේ අපේ සීඩී කොල්ලගේ මල්ලි වොන් තමයි. ඒ වුණාට එයාගේ ෆොටෝ එක පැහැදිලිව පෙන්වන්නේ සීඩී කොල්ලා ගොඩාක් ෂොක් වෙනවා. එතනින් මේ එපිසෝඩ් එක ඉවර කරනවා.
ඉතුරු වෙලා ඉන්න ප්ලේයර්ස් ලාව එක දිගටම කිව් එකේ තියලා සෝදිසි කරනවා. එතකොට සීයා එදා දවසේ ලෙඩ වෙලා ඉන්නවා. එයාට එතන වොෂරූම් එකටත් ගිහිල්ලා මේක දකින්න ෂෝන් එයාගේ ජර්සි එක අරන් සීයාව ෂේප් කරනවා. මේකට සීයා ෂෝන්ට ගොඩක් ස්තුතියි ෂෝන් කියනවා. මෙතන වෙන හැමදේම අනිත් පැත්තෙන් ෆ්‍රෙඩ්මන් මේ හැමදේම බලන් ඉන්නවා CCTV කැමරකින්. එතකොට එතනට ඇවිල්ලා එක්කෙනේ ෆ්‍රෙඩ්මන්ට සර් ඔක්කොම හරි කියනකොටම හරි පුළුවන් තරම් ඉක්මනින් අනිත් ගේම් එක ස්ටාර්ට් කරන්න කියනවා. දැන් නෙක්ස්ට් ගේම් එක ස්ටාර්ට් කරන්න හදනවා. එතකොට මෙයාලා කට්ටියම එක තැනකට එක්කන් යනවා. එතකොට යන ගමන් අර ඩොක්ටර් එයාගේ අර අනිත් ගෲප් එකේ තුන්දෙනා එයාලා හතර දෙනාම එල්ලලා මරලා තියෙනවා. මොකද මෙයාලට ඒ වෝනින් එකක් වගේ පෙන්වන්න බාධක වලට සමා වෙන්න මෙයාලා මෙතන තියෙන රූල්ස් ටික කඩ කරපු අය තමන්ගේ සෙල්ෆිෂ් වෙනුවෙන් මේ ගේම් එක ස්පොයිල් කරන අයට දෙන පනිෂ්මන්ට් එක තමයි මේක. මේ දේවල් හොයාගන්න අපිට කාලයක් ගියා. අපි හැබැයි මේ දේවල් හොයාගෙන එයාලට පනිෂ්මන්ට් දුන්නා. ආයේ මේ වගේ දේවල් මෙතන වෙන්නේ නැහැ. මොකද මෙතන ඉන්න හැම ප්ලේස් ළම අපිට ඊක්වල් තමයි. ජෙනුවින්ලි සෙල්ලම් කරන්න කෑෂ් අමවුන්ට් එක දිනන්න මෙහෙම ඇනවුන්ස්මන්ට් එකක් දෙනවා. මෙතන ප්ලේස් ළ ඔක්කොම ෂොක් වෙලා බලන් ඉන්නවා. එතකොට අර 212 ගර්ල් අර ගැන්ග් ලීඩර් දිහා ඔරෝලා බලනවා. ඒකට හේතුව තමයි අර ඩොක්ටර් ආවට පස්සේ ගැන්ග් ලීඩර් මේ කෙල්ලව එතනින් රිජෙක්ට් කරලා එළියට දැම්මා. දැන් දැක්කද ඩොක්ටර්ට වුණ දේ ඔබට හොඳ වැඩේ කියලා ගැන්ග් ලීඩර් දිහා බලලා ඔරෝනවා. අනිත් පැත්තේ CID ෆොටෝ ගන්නවා එතන තියෙන ડોකියුමන්ට්ස් ටික. එතකොට එකපාරම ෆෝන් රින්ග් වෙනවා. මේ සද්ද ඇහිලා කවුරු හරි මේක ඇතුළට එන්න පුළුවන් කියලා හිතලා මෙයා ඒක ආන්සර් කරන්න යනකොටම එකපාරම ලිෆ්ට් එකේ සද්දයක් එනවා. එතකොට දැනගන්නවා කවුරු හරි මෙතෙන්ට එනවා කියලා. CID ටග් ගාලා කියලා හැංගෙනවා. ලිෆ්ට් එකෙන් එන්නේ ෆ්‍රෙන්ට්මන් තමයි. ඒ කෝල් එක ආන්සර් කළා. මෙතන හැමදේම හරි. ආයි කිසි ප්‍රශ්නයක් නැහැ. මම ඔක්කොම සෝල්ව් කරලා තියෙන්නේ. ඉක්මනටම මේ ගේම් එක ස්ටාර්ට් කරනවා කියලා ඒ කෝල් එක කට් කරලා එතනින් යනවා. CID කොල්ලා එයා ගියන් පස්සේ ටග් ගාලා එතනට ෆෝන් එක අරන් පොලිසියට කෝල් කරන්න හදනවා. හැබැයි යන්න ආයි දෙවෙනි පාර ට්‍රයි කරනවා. ඒත් කෝල් එක යන්නේ බලද්දී එක ඉන්කමින් කෝල් විතරයි එතනට එන්නේ. කෝල් එකක්වත් ගන්න බැරි විදිහට එක හදලා තියෙනවා. ඔන්න දැන් ප්ලේස් ලක් කට්ටියම එක තැනකට ඇවිල්ලා රැස් වෙලා ඉන්නවා. වෙල්කම් ටු 4th ගේම්. ඔයාලා අතරින් දෙන්න දෙන්න යාළු වෙන්න ඕන. ඒ ඔයාලා අතර හොඳ අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් තියෙනවා. ඔයාලා ඒ වගේම කැමැත්තෙන් හොඳ යාළුවෙක් විදිහට අත දීලා එකතු වෙන්න ඕන. නැවත කියන්නම් අකමැත්තෙන් දෙන්න දෙන්න එකතු වෙන්න එපා. කැමැත්තෙන් ඔයාලා දෙන්න අන්ඩර්ස්ටෑන්ඩින් කරන් මේ ගේම් එකට ඇතුල් වෙන්න. ඔයාලා දෙන්න දෙන්න අතර අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් වැඩිපුරම තියෙන්න ඕන. ඒ වගේම හොඳම යාළුවෝ වෙන්නත් ඕන. එතකොට තමයි මේ ගෲප් එක ෆෝම් කරලා ඉස්සරහට ඔයාලට මේ ගේම් එක දිනන්න පුළුවන් කියලා ඇනවුන්ස්මන්ට් එකක් දෙනවා. මේකට දෙන වෙලාව විනාඩි 10යි. ඒ වගේම අර 212 ගර්ල් ෂෝන් ළඟට ගිහිල්ලා හේ බෝයි අපි දෙන්න මොකද කියන්නේ යාළුවා විදියට මේ ගේම් එක සෙල්ලම් කරමුද කියලා අහනවා. එතකොට ෂෝන් සයිලන්ට් ඉන්නවා. ඒ පාරම අනිත් පැත්තේ හූ ළඟට ගිහිල්ලා අපි දෙන්න යාළුවෙලා මේ ගේම් එක සෙල්ලම් කරමුද කියලා අහනවා. හූත් මෙයා එක්ක මේ ගේම් එක ප්ලේ කරන්න කැමති නෑ. මොකද මෙයාගේ හැටි දන්නවනේ. මේවා බලන් ඉන්න කැන් කියනවා ඔයා එක්ක කවුරුත්ම එකතු වෙන්න ඔයා මැක්කෙක් වගේ ළඟ ඉන්න එක්කෙනාගේ ලේ උරලා ජීවත් වෙන්න බලනවා. ඒ වගේම ෂෝන් දැන් කට්ටියම කියනවා අපි එකමුතුව මේ ගේම් එක සෙල්ලම් කරමු කියනකොට එතන ඉන්න අනිත් එක්කෙනා කියනවා අපි ගිය පාරත් ගොඩක් වීක් ටීම් එකක් විදිහට හිටියේ. මේ සැරේ අපි පිරිමි කට්ටිය ඔක්කොම එකතු වෙලා මේ ගෲප් එක ෆෝම් කරමු කියනවා. හැබැයි එතකොට කැන්ට ඒක පොඩ්ඩක් කැමති නෑ. එයා එතනින් නැගිටලා යනකොට ෂෝන් අහනවා කැන් ඔයා කොහෙද යන්නේ කියලා. එතකොට කැන් කියනවා මම කෙල්ලෙක් නේ. ඔයාලා කොහොමත් මේ කොල්ලෝ කට්ටිය එකතු වෙලානේ මේ ගෲප් එක හදන්න යන්නේ කියලා එතනින් නැගිටලා යනවා. කැන් ඒ යාළුවා අර අනිත් කෙල්ල නැගිටලා එයාත් එක්කම ගිහිල්ලා දැන් කැන් අර අනිත් කෙල්ල දෙන්නම යාළුවෝ විදිහට මේ ගේම් එක ප්ලේ කරන්න හදනවා. අලි එක්ක ගොඩක් ෆිට් හූ මොකද්ද කරන්නේ. අලිව පොඩ්ඩක් බ්‍රේන් වොෂ් කරලා ඔයයි මම එකතු වෙලා හිටියෝ මේ ගේම් එක අනිවාර්යයෙන්ම දිනන්න පුළුවන්. අපි දෙන්න යාළු වෙලා මේ ගේම් එක ප්ලේ කරමු කියලා ඒ දෙන්න එකතු වෙනවා. දැන් එතන ඉන්න අය දෙන්නට දෙන්න යාළුවෝ විදිහට හෑන්ඩ් ෂේක් කරලා එකතු වෙනවා. හැබැයි සීයා දැන් එතන තනි වෙනවා. ඒ වගේම ෂෝන්ටත් දැන් කවුරුත් නැහැ. එතකොට සීයාම නැගිටලා ඇවිල්ලා ෂෝන් මාත් එක්ක මේ ගේම් එක ප්ලේ කරන්න කවුරුත් එන්නේ නැහැ. මොකද මං වේස්ට් පේපර් එකක් කමන්නේ ඔයා කාවරි එකතු කරගන්න කියලා එයා ෂෝන්ගේ ජර්සි එක යාටම දීලා සීයා එතනින් නැගිටලා යනවා. කවුරු වුණත් දන්නවා සීයා එක්ක එකතු වෙලා මේ ගේම් එක ප්ලේ කරොත් අනිවාර්යයෙන්ම පරාද වෙන්න වෙනවා කියලා. ඒ හින්දා ෂෝන් වෙන එක්කෙනෙක් ළඟට ගිහිලා අපි මේ ගේම් එක ප්ලේ කරමුද කියලා අහලා කතා වෙලා එයාලත් හා කියලා එන ගමන් සීයාව හැරලා බලනකොට සීයා ගොඩාක් දුකින් තනියම වාඩිලා ඉන්නවා. එතකොට ෂෝන්ට ඒක පොඩ්ඩක් හිතට අල්ලන්නේ කමන්නේ මොනවා වුණත් කමන්නේ
නැහැ කියලා සීය ළඟට ගිහිල්ලා සීයේ මොකද කියන්නේ අපි දෙන්න මේ ගේම් එක ප්ලේ කරමු කියලා සීයට අත දීලා සීය එක්ක ජොයින් වෙනවා මේ ගේම් එක ප්ලේ කරන්න. තුන්වැනි ගේම් එකේ වෙරණුට 40 දෙනෙක් තමයි හිටියේ. හැබැයි දැන් එතන ඩොක්ටර් නැති වෙනවනේ. එතකොට දැන් 39 අය ඉන්නේ. තොට 2-2 එකතු වෙලා එනකොට ප්ලේයර්ස්ලා 38ක් ගෲප් එකක් හැටියට එතන සෙට් වෙනවා. එකම එක්කෙනෙක් ඉතුරු වෙනවා. ඒ වෙන කවුරුත් නැමේ අර 212 girl. මෙයාගේ කැරක්ටර් එක දන්න නිසා කවුරුත්ම මෙයාව එකට එකතු කරගන්න. එතකොට මෙයා එතන තනි කඩ වෙනවා. තනියම ඉන්න මෙයාව එතන ඉන්න මාස් දාපු අය ඇවිල්ලා උස්සන් යනවා. දැන් හතරවෙනි ගේම් එක ගොඩක් ගෙවල් තියෙන සෙට් එකක් මැද තමයි ප්ලේ කරන්න හදන්නේ. ටීම් එකෙන් එක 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 තැන් වලට එක්කන් යනවා. එක එක්කෙනාගේ අතට පොඩි කව එකක් දෙනවා. ඒ කව එක ඇතුලේ තින්නේ ජිල් බෝල 100. මොකද කියන්නේ ජිල් බෝල සෙල්ලම් කරලා තියනවාද කියලා අහනකොට 100 කිනා ෂෝන් වා දන්නවද මම පුංචි කාලේ ඉඳන්ම මගේ ෆේවරිට් ගේම් මම මේක. අපි කොහොම හරි මේ ගේම් එක දිනමු කියලා දෙන්නම ගොඩාක් සතුටින් කතා කරගන්නවා. එතකොට තමයි මේ ගේම් එකේ රූල්ස් ටික කියනවා. ඔයාලගේ ටීම් එකේ ප්ලේස්ලා දෙන්න දෙන්න ඉන්නවා. ඔයාලගේ අතේ ජිල් බෝල 10-10 ගානේ තියෙනවා. ඔයාලා වෙන ටීම් එකත් එක්ක සෙල්ලම් කරන්න. ඔයාලා අතරතුර තමයි මේ ගේම් එකත් සෙල්ලම් කරන්න වෙන්නේ. ඒකත් ඔයාගේ අනිත් පැත්තේ ඉන්න යාළුවා ළඟ තියෙන ජිල් බෝල 10ම ඔයා මේ ගේම් එක ප්ලේ කරලා අතට ගන්න ඕන. එහෙම ගන්න එක්කෙනා තමයි මේ ගේම් එකෙන් දිනන්නේ. ඒ වගේම දෙන්නගෙන් එක්කෙනෙක් තමයි මේ ගේම් එක දිනලා පණ පිටින් මෙතනින් එළියට යන්නේ කියලා අනවුන්ස්මන්ට් එකක් දෙනවා. මේක ඇහුවම ෂෝන් ගොඩක් ෂොක් වෙනා. මොකද එයාත් එක්ක සෙල්ලම් කරන්න වෙන්නේ යගේ හොඳම යාළුවා සීයා. සීයාගෙන් ජිල් බෝල 10ක් මෙයාගේ පැත්තට ගත්තනම් සීයා පරාද වෙනවා. ඒ වගේම සීයාට මෙතනින් එළියට යන්න බෑ. මෙතන ෂෝන් සීයාව සෙලෙක්ට් කරන හේතුව එයා පව් තනි වුණා හින්දා. හැබැයි මෙතන බලද්දි සීයා ඕ ෂෝන් මේ වගේ තත්ත්වයක් එතන ඇති වෙනවා. ඒ වගේම හූ අලි මේ දෙන්නගෙන් එක්කෙනා ඉතුරු වෙන්න පුළුවන්. ඒ වගේම අනිත් පැත්තෙන් කැන් එයාගේ හොඳම යාළුවා දෙන්නගෙන් එක්කෙනයි. ඒ වගේම ගෑන්ග් ලීඩර් එයාගේ හොඳම යාළුවා. එහෙම නැත්නම් මේ ෆැමිලි එකේ හස්බන්ඩ් වයිෆ් මේ දෙන්නගෙන් එක්කෙනයි. මේ විදියට ටීම් එක ඇතුළෙම කොම්පිටිෂන් එක තියෙනවා. එතකොට මොකද්ද කරන්න කියලා කාටවත්ම තේරෙන්නේ නැහැ. දැන් මෙතන හූ අලි දෙන්නම හොඳම යාළුවනේ. එතකොට එයාලා ගහ ගන්න අවශ්‍යතාවයක් නැහැ. එයාලා සිම්පල් ගේම් එකක් ප්ලේ කරමු කියලා හූ එයාගේ අත ඇතුලේ ජිල් බෝල තියාගෙන මේකේ කීයක්ද කියලා අහලා එයාලා පුංචි ගේම් එකක් සෙල්ලම් කරනවා. අලිත් එයා කියන විදියට මේ ගේම් එක සෙල්ලම් කරන. හැබැයි අලිගේ ලක්කී එකට එයා කියන හැමදේම හරියනවා. එයා ටිකෙන් ටික ගේම් එකෙන් ගේම් එකට දිනාගෙන එනවා හූගෙන්. මේ වගේම අනිත් පැත්තෙන් ගෑන්ග් ලීඩර් එයාගේ යාළුවාගෙන් පරාද වෙනවා. එයා ළඟ තියෙන ජිල් බෝල ටික අර යාළුවා ළඟට යනවා. එතකොට මේක මම කැමති නැ වෙන ගේම් එකක් සෙල්ලම් කරමු කියන උඩ අර යාළුවා කැමති වෙන්නේ. එතකොට මෙයා එතන ඉන්න මාස් දාපු එක්කෙනාට කියලා කියනවා මෙතන කට්ටියම ඊක්වල් වෙන්න ඕන. මෙයා මං කියන ගේම් එකට එකඟ වෙන්නේ නැහැ කිව්වම ඔයාලා කැමති දෙයක් කරන්න පුළුවන් කිව්වම අර යාළුවා හරි අපි සෙල්ලම් කරමු කියලා වෙන ගේම් එකක් ප්ලේ කරලා ඔන්න දැන් ගෑන්ග් ලීඩර් ටිකෙන් ටික දිනන්න ගන්නවා. ඒ වගේම මේ ගේම් එක ඇතුලේ කාටවත් ගහලා හෝ හිරිහැරයක් කරලා මේ ජිල් බෝල ටික ගන්න බෑ. එයාලක මොනාරි පුංචි සිම්පල් ගේම් එකක් ප්ලේ කරලා තමයි ජිල් බෝල ටික අතට අරන් මේ ගේම් එක දිනන්න ඕනේ. අනිත් පැත්තෙන් ෂෝන් 100 එක මෙතන මොකක් හරි ගේම් එකක් ප්ලේ කරන්න හඳුනා. හැබැයි 100ට එකපාරම යාගේ මෙන්ටලි අවුට් එකක් වෙලා එයා එක එක දේවල් දොඩවන්න පටන් ගන්නවා. මල්ලි මේ අපේ ගෙවල් තමයි එවිල්ලා බලන්න මේ තියෙන්නේ මේ එන්න යන් යන් කියලා එතන පොඩ්ඩක් පිස්සු කෝලමක් කරනවා. සීයේ මේ බලන්න මෙතන මේ අපි මේ ගේම් එක ප්ලේ කරන්න ඕන. අපි පස්සේ මේ දේවල් වලම එවිල්ලා මේ ගේම් එක ප්ලේ කරන්න කියනවා. එතකොටත් සීයා එක එක දේවල් දොඩවනවා. එතකොට සීයේ මේ බලන්න මේ ගේම් එක ප්ලේ කරමු නැත්නම් අපි දෙන්නවම මෙතන මරලා දානවා. මේක හරියන්නේ කියලා එතන රෙඩ් කලර් සූට් දාපු එක්කෙනා ළඟට ගිහිල්ලා අර බලන්න මේ සීයා මේ ගේම් එක ප්ලේ කරන්න යාට මොකක් කරේ වුණා යා ලෙඩ වුණා කියලා කිව්වට එයාලා ඒක ගණන් ගන්න මොකද්ද කරන්න කියලා ෂෝන් ගොඩක් කලබල වෙනවා. අනිත් පැත්තෙන් අලි හූ මේ දෙන්න අතර අලි දැන් ගොඩක් ගේම්ස් ප්ලේ කරලා දිනලා අලියෝ මොකක් කරේ චීට් එකක් කරනවා මොකද්ද කියලා කියනවා. මේකව හරියන්නේ නැහැ කියනකොට අලි කියනවා නෑ නෑ මම මේ ඉබේම කියපු එකක් මේක හරි ගියා කියලා හූ ඒක විශ්වාස කරන්න එක දිගටම අලි එක්ක රණ්ඩු වෙනවා. එතකොට මේක දකින්න අතන ඉන්න මාස් දාපු එක්කෙනා හූගේ නලලට පිස්තෝලේ තියනවා. මේ දේවල් බෑ මොකද මේ
ගේම් එක ජෙනුවින්ලි ආදරෙන් තමයි මේ ජිල් බෝල ටික යාලා ළඟට ගන්න ඕන ඉන්නම්තර රණ්ඩු වෙලා හෝ ගහලා ගන්න බෑ කොහොම බලනකොට අලි ළඟ ජිල් බෝල 19ක් තියෙනවා හූ ළඟ තියෙන එකම එකයි එතනින් කට් කළා දැන් අර කැන් එයාගේ යාළුවෝ දෙන්නම් පෙන්නනවා මේ බලන්න අපි දැන් සෙල්ලම් කරන්න ඕනේ අන්තිම හරිය වෙලා ඉවරනකොට සෙල්ලම් කරමු එකම එක ගේම් එකයි ඒකෙන් දිනන එක්කෙනාට මේ ජිල් බෝල ටික එක පැත්තට ගමු එතකන් අපි මොකක් හරි කතා කරන් ඉමු කියලා දෙන්නට දෙන්න යාළගේ ෆැමිලි යාළ ජීවත් වුණ විදිය ගැන ෂෙයා කරගන්නවා එතකොටම දෙන්න වාඩි වෙලා කතා කරනවා කැන් කියනවා යාගේ මල්ලි මෙම ඔෆනේජ් එකේ ඉන්නේ තාත්තා මෙහෙම බෝඩර් එකේ අහුවලා යට වෙඩි තියලා මැරුවා අම්මා මේ පැත්තේ කැම්ප් එකේ හිර වෙලා ඉන්නවා මේ වගේ ගොඩාක් දේවල් අර යාගේ යාළුවා එක්ක ෂෙයා කරගන්නවා එතකොට යාගේ යාළුවාටත් කැන් ගැන හිතලා ගොඩාක් දුක හිතෙනවා අනිත් පැත්තෙන් ෂෝන් දැන් කොමරි සීයාව ගේම් එක ප්ලේ කරන්න එකඟ කරගන්නවා එහෙම සෙල්ලම් කරන ගේම්ස් වලින් සීයා තමයි දිනන්නේ ෂෝන් දැන් අන්ත අසරණ වෙලා ඉන්නවා දැන් අර සූට් එක දාපු එක්කෙනත් ගන්නක ලෑස්ති කරනවා ෂෝන්ට වෙඩි තියන්න ඒ පොඩ්ඩයි ඉවසන්න මම ළඟ තව ජිල් බෝලයක් තියෙනවා කියලා අර සූට් දාපු එක්කනාව ඉවසන්න කියනවා අනිත් පැත්තේ හූ දැන් අලිගේ කකුල අල්ලගෙන අඬනවා එයාට උදව් කරන්න කියලා එයාට ඉස්සරහට ජීවත් වෙන්න ඕන යාගේ අම්මා බලන්න ඕන අලි මං ඔයාට ගොඩක් උදව් කරා බස් එකටත් සල්ලි දුන්නා මේ දේවල් අමතක කරන්න එපා කියලා ගොඩක් කිල්ලනවා මොකද අලි ළඟ ජිල් බෝල 19යි හූ ළඟ එකයි අලි හිතුවා නම් මේ ගේම් එක සිම්ප්ලි දිනලා ඉස්සරහට යන්න පුළුවන් හැබැයි අලි ගොඩක් කල්පනා කරනවා මොකද්ද කරන්න කියලා අලි කියනවා එයාටත් ෆැමිලි එක පුංචි ළමෙක් ඉන්නවා එයාලා බලා ගන්න ඕන කියනකොට හූ කියනවා හරි මල්ල හොඳ අයිඩියා එකක් තියෙනවා අපි මේ විදිහටම කරලා අපි දෙන්නම මේ ගේම් එකෙන් ඉස්සරහට යන් කියලා එයාගේ අයිඩියා එකක් අලිගේ ඔළුවට දානවා මේ බලන්න තව විනාඩි 30ක් තියෙනවා අපි වගේම ගේම් එක ඉවර කරන්න නැති අය තව ගොඩක් ඉඳී එතකොට එයාලව මරන්න නෑනේ මෙතන අපි එයාලව හොයන් ගිහලා එයාල එක්ක ගේම් එක ප්ලේ කරලා එයාලගේ ජිල් බෝල ටික අපි ළඟට ගමු මේක හොඳ ට්‍රික් යන්නේ කියලා අලිගේ මයින්ඩ් එක දැන් පොඩ පොඩ වෙනස් කරනවා අලි ගොඩක් හුව විශ්වාස කරන කැරක්ටර් එකක් ඒකත් එයාගේ නෙගටිව් පොයින්ට් එක හරි අපි මෙතනින් ගිහිල්ලා තව කවරි හොයලා වෙන ගේම් එක ප්ලේ කරමු කියලා අලි එතන යනකොට හූ එයාව අඬගාලා ඉන්න ඔයාගත්තේ ජිල් බෝල 19ක් තියෙනවා මේක කවුරුරි උදුර ගන්න පුළුවන් පොඩ්ඩ ඉන්න මම මේකට කව එකක් දාලා දෙන්නම් කියලා එයාගේ බෙනියම ගලවලා ඒක ඉරලා ඒකෙන් පොඩි බෑග් එකක් වගේ හදලා අලිගේ කරේ මාලයක් වගේ එල්ලලා දානවා අලිත් එහෙම්ම හුව විශ්වාස කරගෙන වෙන ඕපනර් කෙනෙක් හොයාගෙන එතනින් යනවා එතනින් කට් කළා දැන් ගැන් ලීඩර්වයි අනිත් එක්කෙනා පෙන්වන මෙයාලා දැන් වලක් හරලා ඒක ඇතුළට ජිල් බෝලයක් දාන එක්කෙනා තමයි මේ ගේම් එක දිනන්න කියලා ගේම් මැප් ප්ලේ කරනවා එතකොට එකින් එක්කෙනා දානකොට ඒක යන්නේ නැහැ හැබැයි ගැන් ලීඩර් එකක් දාලා ඒක වල ළඟටම ගිහිල්ලා නවතිනවා දැන් අර යාළුවාගේ වාරේ අං උඩින් දානවා දාන ඒ බෝල් එක ගිහිල්ලා ගැන් ලීඩර්ගේ ජිල් බෝල්ට වැදලා ඒක වලස්සට වැටලා ගැන් ලීඩර් ගේම් එකෙන් දිනනවා ගැන් ලීඩර් ගොඩක් කෑ ගන්නවා දැක්කනේ මං මේ ගේම් එක දින්නා කියලා කෑ ගන්නකොටම එයාගේ අර යාළුවා මැරෙයි කියන බයට එතනින් දුවන්න ගන්නවා එතකොට වටේ ඉන්න මාස් දාපු එයාට වෙඩි තියලා එතනින්ම මරලා දානවා ගැන් ලීඩර් වගේම අතට ජිල් බෝල 20ක් ගන්න අය මේ ගේම් එක දිනලා පණ බේර ගන්නවා අනිත් අයව මෙතනදිම වෙඩි තියලා මරනවා දැන් ෂෝන් ළඟත් එකම එක ජිල් බෝලයයි තියන්නේ ඒක තියලා 100ක් සෙල්ලම් කරනවා ෆයිනල් chance එක ෂෝන් දැන් කියන විදියටම මේ ගේම් එක දින්නද කියලා බලනකොට ෂෝන් කියපු එක වැරදි 100 දැන් ගේම් එක දිනනවා දැන් ෂෝන්ව වෙඩි තියලා මරන්න වෙනවා එතකොටම 100 පොඩ්ඩක් mentally out ගිහිලානේ තියෙන්නේ වා මොකද්ද කියපු උත්තරේ කියලා ෂෝන් ගෙන් අහනකොට ෂෝන් කල්පනා කරනවා මේක හොඳ chance තාත්තට අමතක වෙනවා එයා කියපු උත්තරේ අනිත් පැත්ත හරවලා කියනවා එතකොට 100 කියනවා එහෙනම් ඔයානේ දිනුම් කියලා එයාගේ අතේ තිනේ ජිල් බෝල දෙක ෂෝන්ට දෙනවා එතකොට මේ ගේම් එක දිනන්නේ ෂෝන් හැබැයි මේකට හේතුව 100ගේ අමතක වීම තමයි මේ ලෙඩේ යූස් කරගෙන ෂෝන් 100ක එගතිගෙනම සෙල්ලම් කරලා ගේම් එක කන පිට හරවගෙන දිනන්න ගන්නවා හැබැයි 100ව රවට්ටගෙන තමයි මේ වැඩේ කරන්නේ ෂෝන් ෂෝන් 100ව රවට්ටනවා හැබැයි ඒකට හේතුව 100 ඉන්නේ යා නැති වුණත් කමන්නේ ජීවත් වුණත් කමන්නේ කියන මයින්නේ මොකද යාට ඔළුවේ ගෙඩියක් හැබැයි ෂෝන්ට ගොඩාක් වගකීමක් තියෙනවා දුවව බලා ගන්න ඕන අම්මගේ ඔපරේෂන් එක කරන්න ඕන මේ දේවල් හින්දා මං ජීවත් වෙන්න ඕන කියලා හිතාගෙන 100ව රවට්ට රවට්ට මේ ගේම් එක එක දිගටම දිනාගෙන එනවා එක දිගටම 100 ගේම් එක ප්ලේ කරනකොට යාගේ අතේ තියෙන ජිල් බෝල ටික ඉවර වෙනවා එතකොට 100 කියනවා ෂෝන් මගේ අතේ දැන් කිසි දෙයක් නැහැ ඔයාගේ මට ණයට එක ජිල් බෝලයක් දෙනවද කියලා අහනකොට ෂෝන්ට ගොඩාක් දුක හිතෙනවා එයා අඬනවා අනිත්
පැත්ත හැරිලා හිත ගල් කරගෙන නැගිටලා අතන මාස්ක් එක දාපු එක්කෙනා ළඟට මං දින්න කියලා කියන්න හදනකොටම සීයා ෂෝන්ව හඬ ගන්නවා මල්ලී මල්ලඟ තව එක ජිල් බෝලයක් තියෙනවා කියලා එයාගේ අතේ තියෙන ඒ ජිල් බෝලේ පෙන්නනවා ෂෝන්ට මේක විශ්වාස කරගන්න බෑ එතකොට ඒ ටික හලලා ගණන් කරලා බලනකොට ඒකේ තියෙන්නේ ජිල් බෝල 19යි එතකොට තාත්තගේ අතේ එකයි ඒකත් දිනන්න ඕන කියලා ආයෙත් ගේම් එක සෙල්ලම් කරන්න ගන්නවා අනිත් පැත්තෙන් කැන් එයාගේ යාළුව දෙන්නම අන්තිම මිනිත්තුව නිසා අන්තිම ගේම් එක ප්ලේ කරන්න හදනවා එතකොට ඕන කමින්ම අර යාළු කෙල්ල මේ ගේම් එක ප්ලේ කරන්න නැතුව නවත්තනවා කියන්නේ එයා ලොස් වෙනවා මේ ගේම් එක එතකොට කැන් තමයි මේ ගේම් එක දිනන්නේ කැන් අර කෙල්ලව අල්ලලා එයිවා මෙහෙම කරන්නේ මොකට පිස්සුද කියලා අහනකොට නෑ නෑ ඔයා තමයි ගොඩාක් දුක් මහන්සි වෙලා අමාරුවෙන් ඉන්නේ මට වෙන කවුරුත් නෑ මේ ලෝකේ ඔයා කොහොම හරි මෙතනින් මේ ගේම් එක දිනලා මල්ලිව ඕෆනේජ් එකෙන් එළියට අරන් එයාව හොඳට බලා ගන්න කියලා එයාගේ ජීවිතේ සැක්‍රිෆයිස් කරලා කැන්ට දෙනවා එතකොට කැන් ඒ ගේම් එක දිනනවා අනිත් පැත්තෙන් අර ලෝන්ලි ගර්ල් එයාට වෙඩි තියලා එතන මරනවා අනිත් පැත්තෙන් අලි දැන් වෙන අයව හොයන් යනකොට හැම එක්කෙනාගෙම එක්කෙනෙක් මැරිලා ඉන්නවා එතකොට අලීට තේරෙනවා අනිවාර්යයෙන් මේකෙන් බේරෙන්නේ එක්කෙනයි හූ මේ අහන්න අපි මේ ගේම් එක ප්ලේ කරමු මේක හරියන්නේ නැහැ කියලා කෑ ගහනවා හැබැයි හූ අනිත් පැත්තෙන් මාස්ක් දාපු එක්කෙනා ළඟට ගිහිල්ලා එයාගේ අතේ තියෙන කව එක දීලා මං අලීට ගහන්න ඕ හිරිහැරයක් කරේ නැ මං කොහොම හරි එයාගේ අතේ තියෙන ඒ ජිල් බෝල විස්සම ගත්තා මේකත් ගේම් ට්‍රික් එකක් තමයි කියනවා හැබැයි අලීට මේ කිසි දෙයක් තේරෙන්නේ නැ එයා හූව හොයාගෙන එතන හැමතැනම එවිදිනවා මේ පැත්තේ හූ දැන් ගේම් එක වින් කරලා ඉවරයි අලි එතනින් හූ ඉක්මනට එන්න මට කියලා ෆැමිලි එකක් තියෙනවා මට පුංචි බබෙක් ඉන්නවා මං එයාලා ළඟට යන්න ඕන කියලා හිමීට එයාලගේ පපුව ළඟට අත තියලා බලනකොට ඒක ජිල් බෝල වගේ නෙමෙයි එතකොට ඒ කව එක අරන් එළියට අරන් බලනකොට ඒක තියෙන්නේ සම්පූර්ණයෙන්ම පුංචි පුංචි ගල් විතරයි එතකොට තමයි අලීට තේරෙන්නේ ළඟම හිටපු එයාගේ යාළුවා මේ වගේ ද්‍රෝහිකමක් කරා මට පුංචි බබෙක් මට කියලා ෆැමිලි එකක් තියෙනවා එයාලට ඉන්නේ මං විතරයි ආයේ මං මොකද්ද කරන්න කියලා හිතනකොටම එයාට වෙඩි තියලා මරනවා මෙහෙම්ම එක එක්කෙනා දිනනවා එක එක්කෙනා එතන නැති වෙනවා ටයිම් එකක් දැන් ඉවර වෙන්න ඔන්න මෙන්න ෂෝන් සීයා මේ දෙන්න විතරයි දැන් ඉතුරුලා ඉන්නේ සීයාට ආයෙත් මයින්ඩ් එක කොලප්ස් වෙලා එතන එවිදෙවිද කෑ ගහ කෑ ගහ එක එක දේවල් විකාර කියවනවා එතකොට ෂෝන් සීයා වල්ලගෙන සීයා මේ බලන්න අපි දෙන්නම මැරෙයි මේ හින්දා අපි දෙන්න මේ ගේම් එක ප්ලේ කරමු කියනවා නෑ නෑ මම මේ ගේම් එක ප්ලේ කරන්නයි කියලා සීයා එක දිගටම දොඩවනවා සීයාව අල්ලගෙන ෂෝන් අඬනවා හරි ෂෝන් අන්තිමට අපි ගේම් එක ප්ලේ කරමු ඔයා ළඟ තියෙන ජිල් බෝල 19යි මල් ළඟ තියෙන ජිල් බෝල 1යි ඔයා ඒ ජිල් බෝල 19ම තියලා සෙල්ලම් කරන්න එතකොට අපි මේ ගේම් එක ප්ලේ කරමු කියනකොට ෂෝන් ජිල් බෝල 19ද ඒකනම් කරන්න වේ ඔයා ටිකක්වත් ජෙනුවින් නෑනේ කියනකොට ඔහොම කියන ඔයා මෙච්චරලා මාව රවට්ට රවට්ට හැම ජිල් බෝලයක්ම මගෙන් උදුර ගත්තනේ ඒක නිහතමානිකමද කියලා සීයා අහනවා එතකොට තමයි ෂෝන්ට තේරෙන්නේ මේ වෙනකන් සීයා එයා එක රඟපාලා තියෙන්නේ කියලා මේ දේවල් සීයා ඕන කමින්ම හොඳ මයින්ඩ් එකකින් ඉඳගෙන තමයි කරලා තියෙන්නේ මේ දේවල් හිතුවම ෂෝන්ට ගොඩක් ගිල්ටි ෆීලිං එකක් එනවා හරි සීයේ මට සමා වෙන්න මං තමයි මේ වැරද්ද කරේ කියලා එයාගේ අතේ තියෙන ජිල් බෝල ටික සීයාට දීලා යන්න හදනකොට සීයා කියනවා නෑ නෑ ෂෝන් මේ තිහින තත්ත්වය අනුව හැමදේම වෙනස් වෙනවා ඒක කරන්න දෙයක් නැහැ හැබැයි මං දවස් දෙක තුනකින් මැරෙන්න ඕන එක්කෙනෙක් හැබැයි ඔයාට කියලා අම්මා ඉන්නවා පුංචි ළමෙක් ඉන්නවා එයාවත් බලා ගන්න එපේ නේද කියලා එයා ළඟ තියෙන ජිල් බෝලේ ෂෝන්ගේ අතට දීලා ෂෝන්ට එතනින් යන්න කියනවා ඒ වගේම ෂෝන් මං ඔයාට ගොඩාක් කැමති ඒ වගේම හොඳම යාළුවෝ කවදාවත් එක එක්කෙනාට ද්‍රෝහිකමක් කරන්නේ නැහැ මං ඔයාගේ හොඳම යාළුවා මං ඉඳලා ඔයාව මෙතනින් බේර ගන්නවා කියලා ෂෝන්ට කියනවා ජිල් බෝල විස්සම අතට අරන් ඉස්සරහට එන ෂෝන් සීයා කරපු ඒ සැක්‍රිෆයිස් එක හිතාගෙන ගොඩාක් දුක් වේගෙන ඉස්සරහට එනවා එතකොටම වෙඩි සද්දයක් එනවා ඒ සීයට තීපු වෙඩි සද්දේ තමයි වෙඩි සද්ද ඇහිලා ෂෝන් ගොඩාක් දුක් වෙනවා එතනින්ම එපිසෝඩ් 6 එක ඉවර කරනවා
දැන් එතන ඉන්න අයගේ ඩෙඩ් බොඩිස් ටික එයාලගේ මිනි පෙට්ටි වලට දාලා ගන්නවා. අනිත් පැත්තේ ෆ්‍රෙන්ඩ් මෑන් තව එක්කෙනෙක්ට කෝල් කරලා කියනවා ඉක්මන්ට අර කොල්ලව හොයාගන්න. ඒ වෙන කවත් නෙමේ අපේ අර CID කොල්ලව. හැබැයි CID කොල්ල ඇත්තටම ෆ්‍රෙන්ඩ් මෑන් ගේ කාමර ඇතුලේ තමයි හැංගිලා ඉන්නේ. දැන් එතනින් දිනපු ප්ලේස් ලා කට්ටියම හෝල් එකට එනවා. එනකොට එතන බෙඩ් එකේ කවුරුරි නිදාගෙන ඉන්නවා. ඉස්සරහට මෙන්න ගැන්ග් ලීඩර් බලද්දි ඇත්තටම අර 212 ගර්ල් තමයි එතන පණ පිටින් ඉන්නවා. එතකොට 212 ගර්ල් නැකිట్లా ගැන්ග් ලීඩර්ට කියනවා දැක්කද මම බේරුණනේ උඹලා ඔක්කොම මාව වෙන් කරානේ වීක් කියලා කිව්වනේ. මෙයාලා මාව මැරුවේ නෑ. මං තනි වුණ හින්දා මාව ගෙනල්ලා මෙහෙ දැම්ම කියලා ගොඩාක් සතුටු වෙනවා. මේක දැකලා ගැන්ග් ලීඩර් ගොඩාක් තරහ යනවා. මේකව අල්ලලා මරන්න ඕන විදියට ගොඩාක් තරහ ගන්නවා. දැන් ප්ලේයර්ස් ලා ඔක්කොම 17යි ඉන්නේ. කෑෂ් අමවුන්ට් එක 43.9 බිලියන්. එතනින් කට් කළා. දැන් ෆ්‍රන්ට් මෑන් ගේ රූම් එකේ කෝල් එකක් එනවා. ඒක ආන්සර් කරන්න යනකොට ඒ රිසීවර් එක ඇත්තටම ලෙෆ්ට් සයිඩ් තියෙනවා. හැබැයි ඇත්තටම ෆ්‍රන්ට් මෑන් නෝමලි හැමසරේම රයිට් සයිඩ් තමයි බලන්නේ. එතකොට මේක වෙනස් විදියට තියෙනක ඩවුට් පිටින්. එතන එන කෝල් එක ආන්සර් කරන ෆ්‍රන්ට් මෑන් මේ ගේම් එක එන්ජොයි කරාද? අපි ඔයාලා වෙනුවෙන්මයි මේ ගේම් එක පවත්වන්නේ. හොස්ට් ඔයාලා එනකම් බලන් ඉන්නවා කියලා කාට හරි මේ කෝල් එකකින් කියලා ආයේ රයිට් සයිඩ් පැත්තට මේ රිසීවර් එක තියෙනවා. ඒ රිසීවර් එක තියෙන විදිය කල්පනා කරලා එතනින් යන්න හදනකොට එකපාරම ආයේ ඩවුට් එක වැඩි වෙලා හැරිලා ගන්න එක දික් කරගෙන ඇතුල්ට එනවා. මං දන්නවා ඔබ මේක ඇතුලේ තමයි ඉන්නේ. ඔබ මං හොයලා මරනවා කියලා කෑ ගහගෙන ඇත්තටම CID කොල්ලව ඒ කාමරය ඇසේ හොයන්න ගන්නවා. ඔබ කරපු වැරද්ද මං දන්නවා. ඔබගේ ගන් එක යූස් කරප එක තමයි. අනිත් එක මට හොඳටම දන්නවා ඔබ පොලිසිය කෙනෙක් කියලා. කරුණා කරලා එළියට එනවා. එහෙම නැත්නම් ඔබට මෙතනින් පණ පිටින් යන්න හම්බෙන්නේ නැහැ කියලා. එතන තියෙන කාමරෙන් කාමරයට ගින් ගින් හොයන්න ගන්නවා ෆ්‍රෙන්ඩ් මෑන්. එහෙම හොයන් යනකොට අන්තිම කාමරයට ගිහිල්ලා හොයන්න යනකොටම ෆ්‍රෙන්ඩ් මෑන්ට කෝල් එකක් එනවා එයාලගේ ගෝලයන්ගෙන්. සර් අපිට ඩෙඩ් බොඩි එකක් හම්බුණා ඉක්මනට එන්න කියලා කෝල් එකෙන් කියනවා. එතකොට ෆ්‍රෙන්ඩ් මෑන් එතන හොයන එක එකපාරම නවත්තලා ඌ කොහෙද එහෙ නැති වෙලා කමන්න හරි ගිහිල්ලා බලමු කියලා එතන ඉස්සරහා හොයන්න නැතුව ටක් ගාලා තිනින් පිටත් වෙලා යනවා. ඇත්තටම CID කොල්ලා ඉන්නේ ඒ හරිය තමයි. ඩෙඩ් බොඩි හම්බෙන තැනට ෆ්‍රෙන්ඩ් මෑන් ගිහිල්ලා බලනකොට එතන ඇත්තටම අර නැවැදී CID කොල්ලා මරන්න ඉස්සලාම අන්න ඒ කොල්ලාගේ ඩෙඩ් බොඩි එක තමයි එතන තියෙන්නේ. එයා ළඟ ID එකක් තියෙනවා. ඒක අරන් බලද්දී එතනම CID කොල්ලාගේ ID එක. එතකොට මූ තමයි අපේ මේ කැම්ප් එක ඇතුළට එවිල්ලා තියෙන කියලා අඳුර ගන්නවා. එතනින් කට් කළා. දැන් අපේ ප්ලේස් ලට කැම දෙනවා ගැන්ග් ලීඩර්. කැම දැකලා නැහැ වගේ කනවා. ඒ වගේම 212 ගර්ල් එයාගේ ඉස්සරහම ඉඳන්ම කනවා. එතකොට 212 ගර්ල් මං වැටෙයි කියලා හිතුවද කියලා එයාගේ මිඩල් ෆින්ගර් එක පෙන්නනවා ගැන්ග් ලීඩර්ට. ගැන්ග් ලීඩර්ට මේකව ගිහිල්ලා මරලා දාන්න ඕන කියලා හිතනවා. හැබැයි ඒක කරන්න බැලුව වාඩි වෙලා ඔරුවන් බලන් ඉන්නවා. අනිත් පැත්තෙන් අපේ කැන් කෙල්ල හරිම දුකෙන් වාඩි වෙලා ඉන්නවා. අර එයාගේ හොඳම යාළුවා ගැන හිතලා. මොකද එයා එයාගේ ජීවිතේ මෙයා වෙනුවෙන්ම පරිත්‍යාග කරනවා. ඒ වගේම සීයත් ෂෝන් වෙනුවෙන් එයාගේ ජීවිතේ අතෑරියා. ෂෝන්ව බල්ලා හූ කියනවා ෂෝන් මේ ගැන වැඩි හිතන්න එපා. සීය කොහොමත් සතියකින් මැරෙන එක්කනේ. කොහොමනේ මට කිව්වේ එයාගේ ඔළුවේ ගෙඩියා තියනවා කියලා. ඒ වගේම අර බලන්න ඒ පුද්ගලයා එයාගේ වයිෆ් නැති වෙලා දැන් අඬාගෙන ඉන්නවා. එයාගේ අංකය 69. ඔයාට මතකද එයා අපි ළඟට ඇවිල්ලා අපේ ගෲප් එකට එන්නද කියලා ඇහුවා. හැබැයි දැන් එයා මේ ලාස්ට් ගේම් එකේ එයාගේ වයිෆ්ම ලොස් කරන් ඉන්නවා කියනකොටම අර 69 කියන අංක පුද්ගලයා නැකිట్లా ඇවිල්ලා එතන කෑ ගහනවා. මේ වගේ ජීවිතේ දීලා අපි මේ ගේම් එක සෙල්ලම් කරන්න ඕනද? අපි ඔක්කොම වෝට් කරලා ආයෙත් මේ ගේම් එක අයින් කරලා මෙතනින් පිටත් වෙලා යන් මේ සල්ලි ටිකත් එපා කියලා කෑ ගහනකොට හූ ගොඩක් මල පැනලා එතන ඉස්සරහට වෙලා කියනවා අපි මෙච්චර මහන්සි වෙලා අපේ පණ තියලා මේ ගේම් එක ප්ලේ කරන්නේ ඔබට පිස්සුද? උඹට ඕනනම් ඔබ මැරලා යනවා. අපි මේ ගේම් එක ප්ලේ කරලා මෙතනින් කීයක් කරි හොයාගෙන තමයි යන්නේ කියලා එකට එක එතන පොඩි ආගියුමන්ට් එකක් යනවා. ඒ වගේම මෙතන කී දෙනෙක් මැරුණත් කමන්නේ අපි මේ සල්ලි ටික අරන් තමයි එළියට යන්නේ කියලා හූ කියනකොට ෂෝනුත් මේ ගැන හිතලා එයාගේ අතේ ඒ සීය දුනේ ජිල් බෝලේ බලාගෙන ඉන්නවා. දැන් එතනින් කට් කළා. මේ දූපතට ගොඩක් VIPs එනවා. එයාලත් වෙනස් වෙනස් විදිහේ මාස්ක් එහෙම දාගෙන මේ ස්පොට් එකට එනවා. ෆ්‍රෙන්ඩ් මෑන් එතන කාමරයකට ගිහිලා හොස්ට් කියන එක්කෙනාට කියනවා VIP ලා ඔක්කොම ආවා කිව්වම ඒ හොස්ට් කිසි දෙයක් කතා කරන්නේ එයාගේ වෙනස්ම මාස්ක් එක ගලවලා තියලා එනවා. එතකොට ෆ්‍රෙන්ඩ් මෑන් විතරක් තනියම ගිහිල්ලා ඒ VIP කට්ටියම වෙල්කම් කරනවා. කෝ හොස්ට් කියලා අනකොට ෆ්‍රෙන්ඩ් මෑන් කියනවා එයා පොඩ්ඩක් පර්සනල් ප්‍රොබ්ලම් හින්දා එන්නේ නැහැ, මං තමයි ඔයාලා වෙල්කම් කරන්න කියනවා. හරි මෙහි මොකක් හරි ප්‍රශ්නයක් යනවාද කියලා අහනවා. එතකොට නෑ නෑ එහෙම කිසි ප්‍රශ්නයක් නෑ, අපි ඔක්කොම විසඳලා කූල්
ටේබල් එකේ මෙතන ගේම්ස් ටික ප්ලේ වෙනවා කියනවා. මෙතන අපි plan කරපු විදිහටම හැම ගේම් එකක්ම ප්ලේ වෙනවා. ඒ වගේම ප්ලේස් ලාවත් අපි ලෑස්ති කරලා තියෙන්නේ. ඔයාලව මං කිසි දෙයකට disappointed කරන්න කියලා මේ VIP ලාව එතනින් එක්කන් යනවා. මෙතනදී මෙයාලා කතා කරපු හැමදේම අපේ CID කොල්ලා හොරෙන් හැංගිලා ඉඳන් අහන් ඉන්නවා. මේ VIP ලා ඇත්තටම කෝටිපතිව මෙයාලා ඔට්ටු අලනවා මෙතන ඉන්න මිනිස්සුන්ගේ ජීවිත එක හරියටම මුලදී ෂෝනර අශ්‍යන්ට ඔට්ටු අලනවානේ. අන්න ඒ විදිහට තමයි මෙයාලත් මෙතන සූදු ක්ලබ් එකක් විදිහට පවත්නවා. ඒ ලස්සන හෝල් එකට ඇතුළු වෙනකොට ලොකු මොනිටර් එකක් තියෙනවා. ඒකෙන් තමයි මේ ගේම්ස් ටික ප්ලේ වෙන එක බලන්නේ මෙතන එන VIP ලා. ඒ එක VIP කෙනෙක් එකපාරම කෑ ගහනවා, "ඒ මොකද්ද ඒ කරන්නේ? උට පිස්සුද කියලා." හැබැයි බලනකොට හෝල් එකේ දැන් කට්ටියම නිදී අංක 69 අර වයිෆ් නැති වුණේ. අන්න එයා උසම තැනකට නැගලා එල්ලිලා මැරෙන්න හදනවා. එතකොට අනිත් VIP කියනවා, "ඒ බය වෙන්න එපා. තව ගොඩක් අය ඉන්නවා. ඕන අයට වඩ තව ඔට්ටු අල්ලන්න පුළුවන්" කියනවා. එතකොට මෙයා අනිත් VIP කියනවා, "හැබැයි එයා තමයි මගේ ලකි නම්බර් 69 අපරාධේ මූට පිස්සුද දන්නේ" කියලා මෙයාලා අතරතුර කතා කරගන්නවා. මෙතන සල්ලි ටික සමාන කරනවා මිනිසුන්ගේ ජීවිතේට. එතන VIP ලාට සර්ව් කරන්න සර්වන්ට්ලා ඉන්නවා. මෙයාලා එන ගමන් අපි CID කොල්ලා එක්කෙනෙක්ව බ්ලැක්මේල් කරලා එයාගේ ඩ්‍රෙස් ටික මෙයා දාගෙන මාස්ක් එකක් දාගෙන ඒ සර්ව් කරන සර්වන්ට් විදියට එතනට ලෑස්ති වෙනවා. ඒ වගේම මෙතන වෙන හැමදේම රෙකෝඩ් කරන්නත් ගන්නවා අපි CID කොල්ලා. දැන් ප්ලේයර්ස්ලා නැගිටලා බලනකොට අංක 69 එල්ලිලා මැරලා ඉන්නවා. මේක දැකලා අනිත් පැත්තේ මාස්ක් එක දාපු අය මිනි පෙට්ටියක් අරන් එවිල්ලා යව ගෙනියන්න ලෑස්ති වෙනවා. දැන් පණ පිටින් ඉන්න ප්ලේයර්ස්ලා 16යි කෑෂ් අමවුන්ට් එක 44 බිලියන් කියලා වෙනස් වෙනවා. ප්ලේයර්ස්ලා කට්ටියම ලෑස්ති වෙන්න ඔයාලගේ පස්වෙනි ගේම් එක ස්ටාර්ට් වෙන්න යන කියලා අනවුන්ස්මන්ට් එකක් දෙනවා. ඉතුරු වෙලා ඉන්න ප්ලේයර්ස්ලා 16 දෙනාම එක ස්පොට් එකකට ගෙනියනවා. එතකොට එතන බෝනිකන්ට ජර්සි එකක් අඳලා තිනවා නම්බරින් 1 ඉඳන් 16 වෙනකන්. මෙතන තියෙන 1 to 16 වෙනකන් තියෙන ජර්සි වලින් ඔයාලට ජර්සි එකක් තෝරගන්න කියලා අනවුන්ස්මන්ට් එකක් දෙනවා. එතකොට මෙතන ඉන්න කට්ටිය 1ක් තෝන්න 16ක් තෝන්න මැද හරියේ ඕන එකක් ගමු කියලා පොර කකා මෙතන ජර්සි ටික එයාලට ගන්නවා. මේ ටික මොනිටරින් අර VIP ලා කට්ටියම වාඩි වෙලා ඉඳන් බලන් ඉන්නවා. අංක 69 එක්කෙනාට ඔට්ටු අල්ලපු VIP දැන් අංක 96ට ඔට්ටු අල්ලනවා. මෙයා තමයි මේ ගේම් එක දිනන්නේ කියලා. කොහොම ජර්සි ටික ගන්නකොට මෙතන තව අනවුන්ස්මන්ට් එකක් දෙනවා. ඔයාලා චූස් කරන නම්බර් එකට අනුව තමයි ඔයාලා මේ ගේම් එක ප්ලේ කරන්න හදන්නේ කිව්වම ෂෝන් ටක් ගාලා කල්පනා කරනවා. දැන් මෙතන ඉතුරු වෙලා තියෙන නම්බර් 1 2 3 4 ඒ වගේම පිටිපස්සේ නම්බර් 13 14 15 16 ෂෝන් කල්පනා කරගෙන ඉස්සරහට යනවා. අංක 1 ගත්තොත් අපිට මේ ගේම් එක මොකද්ද කියලාද දන්නේ, කොහොමද ප්ලේ කරන්න කියලාද දන්නේ. හැබැයි අංක 16 ගත්තොත් මේ ගේම් එක දැනගන්න පුළුවන්. හැබැයි මේ ගේම් එක ඉවර කරන්න වෙලාව ඇති වෙයිද කියලා කල්පනා කරගෙන ඉස්සරහට යනවා. එතකොටම එතන ඉන්න අනිත් හූ කැන් තව අර කෙල්ලෝ ඔක්කොම එතන ඉතුරු වෙලා තියෙන නම්බර්ස් ඔක්කොම ටික ගන්නවා. ඉතුරු වෙන්නේ අංක 16යි අංක 1යි. ෂෝන් දැන් අතේ අංක 1 අල්ලගෙන මේක ගමුද මම මොකද්ද කරන්න කියලා ගොඩක් කන්ෆියුස් වෙලා ඉන්නවා. හරි අන්තිමේදී අංක 1 ගමු කියලා ගන්න හදනකොටම එතන තව ප්ලේ කෙනෙක් ඇවිල්ලා, ඒ වෙන කවුරුත් නෙමේ අංක 96. මේ ඇවිල්ලා කියනවා, "මට මේ ජර්සි එක දෙන්න පුළුවන්ද? මොකද මං හැමදාම තරඟවලදී අන්තිමට තමයි යන්නේ. හැබැයි මං මේ සැරේ මේ අංක 1 අරන් ගේම් එකට ඉස්සල්ලාම යන්න ඕන වගේ. මේ ජර්සි එක මට දෙන්න පුළුවන්ද?" කියලා අහනකොට ෂෝන්, "හරි කමන්න, ඔයාට දෙන්නම්" කියලා මේ නම්බර් 1 ජර්සි එක එයාට දෙනවා. මොනිටර් එකෙන් බලන් ඉන්න VIP අංක 96 මේ කරන වැඩේ බල්ලා කෑ ගහනවා, "ඩේ උඹ එක සෙලෙක්ට් කරන්න එපා, උඹ තමයි ඉස්සල්ලාම මැරෙන්නේ" කියලා ගොඩාක් අවුලෙන් කෑ ගහනවා. දැන් පස්වෙනි ගේම් එක ස්ටාර්ට් වෙනවා. ප්ලේයර්ස්ලා කට්ටියම බ්‍රිජ් එක උඩට ගෙන්නනවා. පස්වෙනි ගේම් එකට ඔයාලා හැමදෙනාම වෙල්කම් කරනවා. මේ ඔයාලා ඉන්නේ බ්‍රිජ් එකක් උඩ. මෙතන ඔයාලට මේ බ්‍රිජ් එක ක්‍රොස් කරන්න මාර්ග දෙකක් තියෙනවා. ඒ මාර්ග දෙකේ මැදින් මැද ග්ලාසස් තියෙනවා. හැබැයි එකක් ටෙම්පර්ඩ් ග්ලාස්. එතන දෙන්නෙක් නැකිట్లా හිටගෙන හිටියත් කිසි දෙයක් වෙන්නේ නැහැ. අනිත් එක නෝමල් ග්ලාස්. මෙතන එකෙක් එක කකුලක් තිබ්බත් මේක කඩාගෙන පල්ලෙහාට යනවා. එතකොට ඔයාලා එකෙන් එක ග්ලාසස් ටික තෝරගෙන මේ බ්‍රිජ් එක ක්‍රොස් කරලා අනිත් පැත්තට එන්න ඕන. මේකට ඔයාලට දෙන වෙලාව විනාඩි 16යි. එක ප්ලේ කෙනෙක්ට විනාඩියයි දෙන්නේ. මේ වෙලාව අතරතුර ඔයාලා මේ බ්‍රිජ් එක ක්‍රොස් කරේ නැත්නම් ඔයාලා කටියම මේ ගේම් එකෙන් එලිමිනේට් වෙනවා. හොඳට මතක තියාගන්න, එක්කෙනෙක් පරක්කු කරත් අනිත් එක්කෙනාට මේක බලපානවා කියලා අනවුන්ස්මන්ට් එකක් එතන දෙනවා. ඉස්සල්ලාම මූව් වෙන්න
පෙන්න තියෙන අංක 96 ප්ලේයට හැබැයි මෙයා එතන උඩට නැගලා එතනින් අඩියක්වත් තියන්න නැතුන එතකොට විනාඩි දෙකක් නිකම්ම වේස්ට් වෙනවා එතකොට ගැන්ග් ලීඩර් එයාගේ ළඟට ඇවිල්ලා අඩෝ ඔබ දැන් යනවද නැත්නම් මං තල්ලු කරන්නද කියලා කියනකොට කිසි දෙයක් කරන්න බැරුව අංක 96 එතනින් අඩියක් ඉස්සරහා තියන ග්ලාස් එකට තියෙන ඒ ග්ලාස් එක නෝමල් ග්ලාස් එකක් එතන එකපාරම කඩාගෙන පල්ලෙහාට වැටෙනවා වැටිලා යා නැති වෙනවා මොනිටර් එකකින් බලන් ඉන්නේ VIP කෙනෙක් අර ඔට්ටු අල්ලපු VIP ව බයිට් කරනවා අන්න උඹගේ එක්කනා ගියා කියලා පොඩි නෝන්ඩියක් දානවා හැබැයි ඒ ඔට්ටු අල්ලපු VIP ඒ 7 කෙනෙක් ඒ කියන්නේ සියඩි කොල්ලව එතන වාඩි කරලා එයාත් එක නිකන් හුරතල් කරගෙන ඉන්නවා මෙහා පැත්තේ ගේම් එක එක දිගටම යනවා ලේඩි කෙනෙක් තමයි දැන් ඉස්සරහට එන්නේ එයා තියෙන ෆස්ට් ස්ටෙප් එක හරියටම තියෙනවා කිසි දෙයක් වෙන්නේ ඉස්සරහා තව ග්ලාස් දෙකක් පේනවා හැබැයි යට ඒක මොකද්ද කියලා තේරෙන්නේ නැහැ හරි විශ්වාසයෙන් එක ග්ලාස් එකකට පනිනවා හැබැයි ඒක නෝමල් ග්ලාස් කඩාගෙන පල්ලෙහාට වැටලා එයාත් මැරෙනවා දැන් අනිත් අයට අනිවාර්යයෙන්ම දන්නවා මෙතන ටෙම්පර්ඩ් ග්ලාස් දෙකක් දැන් තේරලා තියෙනවා මේ දෙකෙන් දැන් ඉස්සරහට එන්න පුළුවන් තුන්වැනියට ප්ලේ කෙනෙක් එතෙන්ට එනවා එයා ගෙස් කරන්න නැතුව එහින් මෙහින් පැන පැන යන්න හදනවා හැබැයි එයාත් එතනින් පල්ලෙහාට කඩාගෙන වැටෙනවා හතරවැනියට ස්ටෙප් එකක් තියන් ඉස්සරහට එවිලා තව අඩි දෙකක් ඉස්සරහට යනවා ප්ලේ කෙනෙක් හැබැයි එතනින් එයා එයාට තෝර ගන්න බෑ මොකද අර එහින් මෙහින් පැනලා පොඩ්ඩක් දුර ගිය එක්කෙනාගේ ඒ ස්ටෙප් ටික එයාට මතක නැහැ එතකොට එතනින් ණයකින් අහනවා ඔයාලට මතකද එයා මොන ග්ලාස් එකේද කකුල තිබ්බේ කියලා අහනකොට අනිත් ඒ උත්තර දෙන්න හරි මේක වෙන්න පුළුවන් කියලා ඉස්සරහට යන එයාත් එතන තියෙන ග්ලාස් එකකින් පල්ලෙහා කඩාගෙන වැටෙනවා ලාස්ට් 3 නම්බර්ස් 14 15 16 වෙන කවුරුත් නැමේ හූ කැන් ෂෝන් එතනින් දැන් ප්ලේයර්ස්ලා ටිකෙන් ටික ඉස්සරහට යනවා හැබැයි එකෙන් එක්කෙනාට තරංගයක් ඇති වෙනවා මොකද වෙලාවත් යනවා සමහරක් එක එක්කෙනාව තල්ලු කරලා දානවා එක එක්කෙනාව චීට් කරනවා මේ වගේ වෙලා වෙලා අන්තිමේදී ෂෝන් කැන් හූ මේ තුන් දෙනා ඉස්සරහට මූව් වෙනවා හැබැයි ෂෝන් සපත්තු දෙක ගලවලා තමයි මේ ගේම් එකට එන්ටර් වෙන්න ඕනේ එතකොට යන්න හදනකොටම ෂෝන්ට ඉස්සරහාම ග්ලාස් දෙකක් තියෙනවා ඒකෙන් මොන ග්ලාස් එකද කියලා එයාට පැහැදිලි නැහැ එතකොට කැන් තමයි උදව් කරන්නේ ලෙෆ්ට් සයිඩ් එක තෝරන්න කියලා ඒකට ෂෝන් එනවා ඊට පස්සේ කැන් කියනවා හරියට කන්සන්ට්‍රේට් කරලා අපේ පස්සෙම එන්න කියනවා ෂෝන්ට ෂෝන්ට මෙතන කැන් තමයි උදව් කරන එකට බොහොම ස්තුතියි කියලා ෂෝනුත් මෙයාලා එක්කම මූව් වෙනවා VIP මාස්ක් එක ගලවන්න කියන හැබැයි CID කොල්ලා එක ගලවන්න බෑස මං මේ මාස්ක් එක ගැලවෙවත් එයාලා මාව මරයි කියනවා එතකොට හරි හරි මේ මාව එනම් වෙන තැනකට එක්කන් යන්න කියවම VIP ව තව තැනකට එක්කන් යනවා අනිත් පැත්තෙන් අර VIP අපේ CID කොල්ලට පොඩ්ඩක් වද හිංසා දෙනවා තැනට ගිහිල්ලා CID කොල්ලා එයාගේ ගන්න කරන් ඒ VIP ගේ නලලට තියලා එයාව බය කරනවා බය කරලා එයාගේ මාස්ක් එමත් ගලවලා එයාගේ ෆේස් එක වීඩියෝ කරනවා ඒ වගේ මෙතන මොකද්ද වෙන්නේ ඔක්කොම ටික කියනවා කියලා එයාගෙන් කට උතරයක් වගේ රෙකෝඩ් කරනවා මෙතන ගැන්ග් ලීඩර්ට ඉස්සරහා එක්කෙනෙක් ඉන්නවා එයා එකපාරම කෑ ගන්නවා මට පේනවා මෙතන තියෙන ටෙම්පර්ඩ් ග්ලාස් එහෙම මට හොඳටම පේනවා කියලා ඉස්සරහාම තියෙන ග්ලාස් එකට කකුල තියෙනවා ඒක කඩාගෙන ඔහේ පල්ලෙහාට වැටෙනවා දැන් එයාත් වැටුනම ගැන්ග් ලීඩර් තමයි ඉස්සරහින්ම ඉන්නේ තව ග්ලාසස් කීපයක් තියෙනවා බ්‍රිජ් එක ක්‍රොස් කරන්න ගැන්ග් ලීඩර්ගේ පිටිපස්සේ එක්කෙනෙක් ඉන්නවා එයා කෑ ගහනවා දෙයි මූව් වෙනවා කියනවා හැබැයි ගැන්ග් ලීඩර් මූව් වෙන්නේ උඹට ඕන නම් මෙතෙන්ට එනවා කියලා එයාලා දෙන ආගිය කරනකොට 212 ගර්ල් එකපාරම ඒ කොල්ලව ඉස්සරහට තල්ලු කරනවා ගැන්ග් ලීඩර්ගේ ඇඟට හැබැයි ගැන්ග් ලීඩර් ඒ කොල්ලව පල්ලෙහාට වට්ටලා දානවා එතනදී ගැන්ග් ලීඩර් 212 ගර්ල් දෙන්නම එකට එක ඉන්නවා 212 ගර්ල් ගැන්ග් ලීඩර්ට කෑගෙන ඉස්සරහට පලයන් කියලා හැබැයි ගැන්ග් ලීඩර් උඹ පුළුවන් නම් මෙතෙන්ට එනවා කියනවා ඒ 212 ගර්ල් බය නැතුව ගැන්ග් ලීඩර් ඉන්න ඒ ග්ලාස් එකටම එනවා එතකොට ගැන්ග් ලීඩර්ට කියනවා උඹ මහා බයගුල්ලෙක් කියලා 212 ගර්ල් එකපාරම ගැන්ග් ලීඩර්ව බදා ගන්නවා බදාගෙන මං නැති වෙනවා කියන්නේ උඹත් නැති වෙනවා කියලා එයාවත් අල්ලගෙන පිටිපස්සට වැටෙනවා එතන තියෙන්නේ නෝමල් ග්ලාස් එකක් ඒක කඩාගෙන දෙන්නම පල්ලහැට වැටෙනවා අනිත් පැත්තෙන් නේ එතනින් ගියේ VIP තාම මෙහාට ආවේ නැහැ කියලා ෆ්‍රෙන්ඩ් මෙන්ඩන් එකෙක් යවලා බලනවා බලනකොට ඒ VIP කලන්ත දාලා වැටලා ඉන්නවා හැබැයි කිසි දෙයක් වෙලා නැහැ ඒ වගේම එයාව එක්කන් ගියේ එක්කෙනාව ඉක්මනට හොයාගෙන මට එක්කන් ඉන්න කියලා ෆ්‍රෙන්ඩ් මෙන් එයාලට ඕඩර් කරනවා මේ ගේම් නම්බර් 5 එකේ දැන් ඉතුරුලා ඉන්නේ 13 14 15 16 මේ 4 දෙනා විතරයි 17 වයසක අංකල් කෙනෙක් මෙතන හොඳට මේ ගේම් එක ප්ලේ කරනවා බලද්දී එයා ඉස්සර වැඩ කරලා තින්නේ ග්ලාස් කම්පැනි එක එතකොට මෙයාට ටෙම්පර්ඩ් ග්ලාස් එක මොකද්ද නෝමල් ග්ලාස් එක මොකද්ද කියලා එතන තියෙන ලයිට් රිෆ්ලෙක්ෂන් එකෙන් හොයා ගන්නවා ඒ වගේම ලස්සන්ට ඉස්සරහට
ඉස්සරහට මූ වෙනවා මෙයාගේ හෙල්ප් එකකින් අනිත් තුන් දෙනාම පස්සෙන් පස්සේ මේ බ්‍රිජ් එක ලස්සන්ට ක්‍රොස් කරනවා මේක බලනකොට ෆ්‍රෙන්ඩ් මෙන් දැනගන්නවා මෙතන මොකක් හරි ට්‍රික් එකක් තියෙනවා කියලා අංක 17 කවුද කියලා බැලුවම එයාගේ ඩීටේල් ටිකෙන් මෙයා ග්ලාස් කම්පැනි එක වැඩ කරලා තියෙන කියලා දැනගන්නවා මෙහෙම ගියොත් මේ ගේම් එක හතර දෙනාම දිනනවා ඒ හින්දා ලයිට් ටික ඔෆ් කරන්න කියනවා දැන් මේ අංක 17ට මෙතන ග්ලාස් එක හරියටම ඐඩෙන්ටිෆයි කරන්න බෑ එතකොට ඔයාලගේ අතේ මොකක් හරි තියනවාද කියලා අහනකොට ෂෝන් ගේ අතේ අර 100 දුන්න ජිල් බෝලේ තියනවා ඒ ජිල් බෝලේ අරන් ඉස්සරහ තියෙන ග්ලාස් එකට දානවා ඒකෙන් සද්දයක් එනවා එතකොට තව මොකක් හරි ඉල්ලනවා හැබැයි කාගේ අතේවත් කිසි දෙයක් නැහැ ඒ වගේම වෙලාව දැන් ටිකෙන් ටික අඩු වෙනවා හූ තමයි මෙයාගේ පිටිපස්සෙන් ඉන්නේ හූට දැන් ගොඩක් බය වෙලාවත් අඩුයි එකපාරම මේ අංක 17 තල්ලු කරලා දානවා එතන තියෙන ඉස්සරහම තියෙන ග්ලාස් එකට ඒක කඩාගෙන අංක 17 පල්ලයට වැටලා නැති වෙනවා වෙලාව දැන් ගොඩක් අඩුයි හූ බලනවා මේක හරියන්නේ කියලා ඉතුරු වෙලා තියෙන ග්ලාස් දෙක තුනෙන් එහින් මෙහින් කකුල තියලා පනිනවා හූ හෙතන කොහොම හරි ක්‍රොස් කරනවා හූ යන අඩිපාරවල් දෙක හරියටම හයිලයිට් කරගෙන ෂෝන් කැන් මේ දෙන්නම හරියටම වෙලාව ඉවර වෙනකොටම මේ බ්‍රිජ් එක ක්‍රොස් කරලා මේ ගේම් එක දිනනවා එතන වෙලාව ඉවර වුණ ගමන්ම එතන ඉතුරු වෙලා තියෙන ග්ලාසස් ඔක්කොම පුපුරනවා අන්තිමේදී ඉතුරු වෙන්නේ ප්ලේස්ලා 3 දෙනයි ෂෝන් හූ කැන් අනිත් පැත්තෙන් දැන් ෆ්‍රෙන්ඩ් මෑන් අර සීඅඩි කොල්ලව හොයාගෙන එළියට එනවා මෙතනින් යන්න එකම එක මාර්ගය තියෙන ඒ VIP යන මාර්ගේ ටග්ගල් එතන ගිහිල්ලා ඕපන් කරලා බලනකොට සීඅඩි එතන තමයි ඉන්නේ එයාම දැක්කම සීඅඩි එතනින් පැනලා යනවා එතකොට ෆ්‍රෙන්ඩ් මෑන් කට්ටියටම ඕඩර් දෙනවා මෙයාව ටග්ගාලා අල්ලන්න කියලා සීඅඩි කොල්ලා එතන තියෙන ඔක්සිජන් එක යූස් කරන් ඒ ස්විමින් කිට් එකක් දාලා මුහුද යටින් පීනලා යනවා ෆ්‍රෙන්ඩ් මෑන් එයාලගේ ගෝලිය කට්ටියම බෝට් එකකින් සීඅඩි කොල්ලව පන්නනවා ඒ කියන්නේ හොයන්න ගන්නවා එයාලා බෝට්ටුවෙන් පන්නනවා කියලා දැනගත්ත සීඅඩි කොල්ලා ආයේ උඩට ඇවිල්ලා හැංගිලා මුහුද යටින්ම ආයේ පීනලා යනවා මෙතනින් මේ එපිසෝඩ් එක ඉවර කරනවා අන්තිමට ප්ලේ කරපු ගේම් එකෙන් එතන කන්නාඩි ටික බ්ලාස්ට් වෙලා එතන කැන්ට ගොඩාක් ඩැමේජ් වෙනවා ඒ පීසස් එයාගේ ඇඟට ඇවිල්ලා වැදිලා දැන් කට්ටිය මේ කියන්නේ අන්තිම 3 දෙනා එතනින් පිටත් වෙලා හෝල් එකට යනවා එතකොට ඉස්සරහන් එවිදන් යනකොට කැන්ගේ අඩි සලකුණවල ගොඩාක් ලේ තියෙනවා බලද්දී එයාගේ ඇඟෙන් ගොඩාක් ලේ පිටත් වෙනවා හැබැයි කැන්ට මෙහෙම තුවාල වෙලා කියලා ෂෝන් හූ මේ දෙන්නට දන්නේ හෝල් එකට ආවම ෂෝන් හූගෙන් අහනවා හූ ඔයා කරේ මොකද්ද කැත වැඩක් කරේ අර මනුස්සයා තල්ලු කරානේ කිව්වම හූ කියනවා මේ ෂෝන් ඔයා නෙමේ ඉස්සරහ හිටියේ මං හූ ගියේ නැත්තම් මං තමයි ඊළඟට මැරෙන්න වෙන්නේ ඔයා නම් අන්තිමෙන්දලා අපි ටික ගියාන් පස්සේ ෂේප් එකේ මේ ගේම් එක වොන් කරලා ඉස්සරහට යනවා හැබැයි මට මොකද්ද වෙන්නේ මේ මනුස්සයා ඉස්සරහට ගියේ හින්දා තමයි අපිත් ඉස්සරහට ආවේ ඒක අමතක කරානේ කිව්වම නෑ ඒක ඇත්ත තමයි ඒ වුණත් අපිට ඉස්සරහට ජීවත් වෙන්න බෑ අපි මේ සෙල්ලම් කරන්නේ මේ කෑෂ් ඇමවුන්ට් එකට කාව වුණත් මරලා කොහොම හරි ඉස්සරහට ගිහිල්ලා මේ කෑෂ් ඇමවුන්ට් එක දිනන්න මේක තමයි අපි කට්ටියම එකම ටාගට් එක කියනවා හූ හරි ඒ මිනිස්සයා හිටපු තැන මං හිටියනම් තමසේ මේ වගේමද මටත් කරන්න කියලා ෂෝන් හූගෙන් අහනවා සුවිකාර කියන්න එපා ෂෝන් ඔයා මේ තැනට එන්න ඔයාම හේතුව ඔයා සිවුදු සෙල්ලම් කරන්න ගියේ නැත්නම් ඔයා මෙතෙන්ට එන්නෙත් නැ මේ සල්ලි වලට ඔයාගේ ජීවිතේ තියලා සෙල්ලම් කරන්නෙත් නැ කියලා හූ ෂෝන්ට ගොඩාක් බනිනවා හරි ඔයා කියන වගේම මං හරියට මේ ජීවිතේ ගෙනිච්චේ නැ මගේ දුවව බලාගත්තේ නැ මගේ අම්මා බලාගත්තේ නැ ඒ වගේම මං පිස්සු කෙලිලා තමයි මෙතෙන්ට ආවේ මොකද මං හරියට ඉගෙන ගත්තෙත් නැ හැබැයි ඔයා හොඳට ඉගෙන ගත්තා ඩිග්‍රි කරා ඒ වගේම හොඳ රස්සාවක් කරා ඒත් මොකටද දැන් මෙතෙන්ට ඇවිල්ලා ඉන්නේ කියලා කියනකොටම එතන දැන් රෙඩ් කලර් සූට් දාපු කට්ටියක් දැන් එතෙන්ට එනවා කංග්‍රැචුලේෂන්ස් ඔයාලා 3 දෙනාටම ඔයාලා 3 දෙනා තමයි ෆයිනල් ගේම් එකට යන්න හදන්නේ මීට කලින් මේ පුංචි gift එකක් අපි ඔයාලට දෙනවා කියලා ඩ්‍රෙස් එකක් දෙනවා මෙයාලට ඒක අඳින්න කියලා ඒ ඩ්‍රෙස් එක චේන්ජ් කරන්න කැන් වොෂ්රූම් එකට ගිහිල්ලා බලනකොට එයාගේ බඩේ ලොකු ග්ලාස් එකක් ඇනලා තිනවා ඒක වැඩිය ගණන් ගන්න නැතුව ඒ ග්ලාස් එකත් අයින් කරනකොට එයාට ගොඩාක් බ්ලීඩින් වෙනවා එතකොට ඒ ටික රෙදි කෑල්ලකින් ගැට ගහලා ඒ අලුතෙන්ම දුන්න සූට් එක අරන් දා ගන්නවා ප්ලේස්ලා 3 දෙනායි කෑෂ් ඇමවුන්ට් එක 45.3 බිලියන් එයාලට දීලා තියෙන ඇඳුම කෝට් සූට් එක ඒ වගේම ලස්සන තැනක් arrange කරලා තිනවා මෙයාලට ඩිනර් එක ගන්න ඔයාලා 3 දෙනා තමයි ෆයිනල් ගේම් එකට ඉන්න ප්ලේස්ලා ඔයාලා
මේ අන්තිමට කන මේ ඩින එක ගොඩාක් රස කරලා රිලැක්ස් එකේ වාඩි වෙලා රස කරන්න කියලා එතන ආපු එක්කෙනා ඇනවුන්ස් කරනවා. ඌ ඉක්මන්ට එතන දින කැම ටික කන්න ගන්න යෝගෙම ෂෝනු තයාව දැකලා කන්න ගන්නවා. මොකද මෙයාලට දවසකට වතුර බෝතලයයි බන් එකයි වතුර බෝතලයයි බිත්තරයි වතුර බෝතලයයි අලයි මේ වගේ කැම තමයි දවසකට එක වේලකට දෙන්නේ. එතන තියෙන කැම ටික මෙයාලගේ අන්තිම කැම වෙන්න පුළුවන් කියලා ඉක්මන් ටික්මන්ට කන්න ගන්නවා. හැබැයි කෑන් එයාට කා ගන්න බෑ. එයාට ඇඟට අමාරුයි බඩ රිදෙනවා. එහෙනම් ටිකෙන් ටික තමයි කන්නේ. මේක දකින්න ෂෝන් බලනවා මෙයා මොකද්ද මොකක් හරි කේස් එකක් කියලා පොඩ්ඩක් හිතෙන් හිතා ගන්නවා. කාලා ඉවර වෙනවා කට්ටිය ප්ලේට් ටික ගන්නවා. ප්ලේට් ටික ගත්තම මෙයාලට එතන පුංචි පිහියක් තියෙනවා. එතකොට මෙයාලා කට්ටියම හිතනවා දැම්ම 6 වෙනි ගේම් එක පටන් ගත්තද කියලා. හැබැයි එතෙන්දී මොකුත්ම කියන්නේ මෙයාලා කට්ටියම හෝල් එකට පිටත් කරනවා. දැන් තුන්දෙනාගේම අතේ පුංචි පිහියක් තියෙනවා. තුන්දෙනා තුන් පැත්තක වාඩි වෙලා දැන් තුන්දෙනාම එකම විදියට හිතනවා අදර කවුරරි එකින් එක්කිනාට ගිහිල්ලා මරා ගන්න හදයි. එහෙනම් පොඩ්ඩක් ඇලර්ට් එක ඉන්න ඕන කියලා මූණට මූණ කට්ටියම බලන් ඉන්නවා. මේ තුන්දෙනාගෙන් ගොඩක් වීක්ලි ඉන්නේ කැන් තමයි මේක දකින ෂෝන් එයා ළඟට යන්න හදද්දී යා පිහිය දික් කළා ඒ ළඟට එන්න එපා කියලා බය කරනවා. එතකොට ෂෝන් කියනවා ඒ මං ඔයාව මරන්න ආවෙ නෑ. ඔයාට පොඩ්ඩ ඇඟට අමාරු වගේ මං මොකද්ද කියලා බලන්න තමයි ආවේ. එහෙම නැත්නම් හූව මට ෂුවර් නෑ. හූ සමට ඔයාව මරන්නත් ඉඩ තියෙනවා කියලා ෂෝන් කැන්ට කියනවා. කැන්ගේ ළඟින් වාඩි වෙන ෂෝන් ඔයා තමයි මාව ලාස්ට් ගේම් එකේදී බේරගත්තේ. ඒ හින්දා මං ඔයාට කිසි දෙයක් කරන්න අපි දෙන්න එකතු වෙලා අන්තිම ගේම් එකේ ප්ලේ කරමු හූට ඇරෙහිව කියලා. කැන්ට ගොඩාක් ෆ්‍රෙන්ඩ්ලි විදියට ලඟ වෙලා ඉන්නවා. එතකොට කැන් ගොඩාක් අමාරුවෙන් ඉන්නේ. එයාත් එයාට පොඩ්ඩක් කවුරුරි සපෝට් එකට ඉන්න පුළුවන් කියලා එයාත් එක්ක කතා කරන්න ගන්නවා. එතකොට කැන් අහනවා මේ සල්ලි ටික අරන් ඔයා මොකද්ද කරන්න යන්නේ කියලා. එතකොට ෂෝන් කියනවා මං ගත්ත ණය ටික පියවන්න ඕන. ඒ වගේම මගේ අම්මගේ ඔපරේෂන් එක කරලා එයාව ගොඩාක් පරිස්සමින් බලා ගන්න ඕන. මොකද මේ වෙනකම් මං හම්බ කරා කියලා කිසි දෙයක් නැහැ. මගේ අම්මා තමයි මාව මේ වෙනකල් හම්බ කරලා බලාගත්තේ. මෙතෙන්ට එන්න වැදගත්ම හේතුව මගේ දුව. මගේ වයිෆ් මගෙන් වෙන් වෙලා ගියා මම මේ සූදු සෙල්ලම් කරන නිසා. හැබැයි මම මගේ දුවට ගොඩාක් ආදරේ. ඒ වගේම ඔයා දන්නවද මං කොයිතරම් නරකද කියලා. මං මගේ දුවගේ බර්ත්ඩේ එකට gift එකක්වත් අරන් දෙන්නේ නැති තාත්තා කෙනෙක්. ඒක හිතලා තමයි මම මෙතෙන්ට එන්න එකම හේතුව මගේ දුවව මගේ ළඟට ගන්න ඕන කියලා කැන්ට කියනවා. එතකොට කැන් අහනවා ආගේ දුවට වයස කීයද කියලා. එතකොට ෂෝන් 10ක් කියනවා. මගේ මල්ලිගේ වයසත් 10යි. මොකද ඔයාට මල්ලි කෙනෙක් ඉන්නවද? ඔව් මල්ලි කෙනෙක් ඉන්නවා. එයා ඕෆනේජ් එක තමයි ඉන්නේ. ඔයා දන්නවද මම අම්මා තාත්තා මල්ලි අපි හතර දෙනාම නෝත් කොරියා රටේ ඉඳන් බෝඩේක පනිනකොට බෝම්බෙකට අපේ තාත්තා වුණා. ඒ වගේම කැම්ප් එකේ තමයි අපේ අම්මා ඉන්නේ. මල්ලි මමයි කොහොම හරි අනිත් පැත්තට ඇවිල්ලා බේරුණා. හැබැයි මල්ලිව මම බලාගන්නේ ඕෆනේජ් එක තියලා තමයි. ගේම් එකට එන්න හේතුවම මෙතන කෑෂ් එක දිනාගෙන ගිහිල්ලා මගේ අම්මව නෝත් කොරියා වලින් මෙහාට ගන්න ඕන. ඒ වගේම මල්ලිවත් එකතු කළා. අපි පුංචි ගෙයක් අරන් ලස්සන්ට සතුටින් ඉන්න ඕන. එච්චරද ඔයාට තියෙන ආසාව? එහෙනම් ඔයාට ගොඩක් සල්ලි ඉතුරු වෙයිනේ කියලා ෂෝන් කියනවා. ඒ වගේම අපි මේ ගේම් එක දෙන්න එකතු වෙලා ලස්සන්ට ප්ලේ කරමු. කොහොම හරි අපි දෙන්නම මෙතනින් දිනලා එළියට යන් කියලා ෂෝන් ගොඩාක් බලාපොරොත්තු තියන් ඉන්නවා. එතකොට කැන් කියනවා මට එහෙම ෂෝ එකක් නැහැ. මොකද මේ ගේම්ස් වලින් එකම එක්කෙනෙක් තමයි ඉතුරු වෙන්නේ. ෂෝන් ඔයා මට එක ප්‍රොමිස් එකක් කරනවද? ඔයා බේරුණොත් ඔයා මගේ මල්ලි අම්මා කට්ටියම බලා ගන්නවද? ඒ වගේම මම බේරුණොත් මං ඔයාගේ දුව අම්මව හොඳින් බලා ගන්නම්. මේක ප්‍රොමිස් වෙනවද කියලා දෙන්නම කතා වෙනකොට ෂෝන් කියනවා නෑ නෑ එහෙම වෙන්නේ නැහැ. අපි දෙන්න තමයි මේ ගේම් එක දිනන්නේ කියලා අනිත් පැත්ත හැරලා බලනකොට හූට දන්නේතුම නිින්ද ගිහිල්ලා ඒ වගේම එයාගේ අතේ තියෙන පිහියත් පල්ලෙහාට වැටෙනවා. මේක හොඳ chance එකක් කියලා ෂෝන් දැන් හූව මරන්න පිහිය එළියට අරන් ඉස්සරහට යනකොට කැන් කියනවා ෂෝන් එපා ප්ලීස් කියලා පැත්තකට වැටෙනවා. එතකොට ෂෝන් දුවලා කියලා කැන් වල්ලලා පොඩ්ඩක් උස්සන්න බලනකොට එයාගේ බඩෙන් ගොඩක් ලේ බ්ලීඩ් වෙනවා. එතකොට තමයි කැන් ෂෝන්ට කියන්නේ අර අන්තිම ගේම් එක ප්ලේ කරද්දී ග්ලාස් එකක් එයාගේ බඩට ඇනුණා කියලා. එයි මේක කලින්ම කිව්වේ නැහැ කියලා ෂෝන් දුවලා කියලා එතන දොරගාව ඒ සූට් දාපු අයව කතා කරනවා කෑ ගහලා. දුවලා කියලා දොරගාවෙන් අනිත් අයව අඬ ගහනවා. මෙතන එක්කෙනෙක් ඩැමේජ් වෙලා ඉන්නවා ඇවිල්ලා බලන්න එයාගෙන් ගොඩක් ලේ යනවා කියලා කෑ ගහනවා. චූටි වෙලාගෙන් එතන ඩෝ එක ඕපන් වෙනවා. එතනට ඒ කට්ටිය එනවා. හැබැයි මිනි පෙට්ටියක් අරන් එනවා. එතකොට ෂෝන්ට කිසි දෙයක් තේරෙන්නේ නැහැ. ඒ කට්ටිය දැන් කෙලින්ම ඇතුළට යනවා. ෂෝන් දැන් හැරලා බලනකොට කැන්ගේ ළඟින්ම ඉන්නේ හූ. ඒ වගේම එයාගේ අතේ පිහියත් එයාගේ අත පුරාම ලේ. ෂෝන් දුවලා ගිහිල්ලා කැන්ව
බලනකොට හූ එයාගේ අතේ තියෙන පිහියෙන්ම කැංගේ බෙල්ලට ඇනලා කැංගව මරලා දාලා එයි බම් මෙහෙම කරේ කියලා හූට ගහන්න හදනකොට ෂෝන්ව අනිත් පැත්තෙන් ෂූට් දාපු අය ගහලා බ්ලොක් කරනවා. එතකොට එයාට මුකුත් කරගන්න බැරි වෙනවා. කැංගේ ඩෙඩ් බොඩි එක ඒ මිනි පෙට්ටියට දාලා එතනින් අරන් ගිහිල්ලා පුච්චනවා. මේ දේවල් බලාගෙන ඉන්නකොට ෂෝන්ට ගොඩාක් තරහ යන යෝගෙම ගොඩාක් මේගෙන හිතලා දුක් වෙනවා. එතනින් කට් කළා CID කොල්ලා ඔක්සිජන් ටික යූස් කළා වෙනම දූපතකට ඇවිල්ලා ඉන්නවා. ෆෝන් එක යූස් කළා යාගේ ඩිපාර්ට්මන්ට් එකට කෝල් එකක් දීලා කට්ටිය ගෙන්නමු කියලා ට්‍රයි කරනකන් එතෙන්ට කවරේජ් එක ඉන්නේ. තව පොඩ්ඩක් උසම තැනකට යන් කියලා ඒ දූපතේ පොඩ්ඩක් උසම තැනකට නැගලා උඩට යනවා. ඒ වගේම එතෙන්ට ෆ්‍රෙඩ්මන් එයාලගේ ගෝලියෝ ටික එනවා. එතකොට CID කොල්ලා ඒ ගලවල් දාපු ඔක්සිජන් සිලින්ඩර් එහෙම දැකලා ඒකට වෙඩි තියනවා. මොකද ඒක ආයේ යූස් කළා වෙන කොහේ හරි යන්න බැරි විදියට. එතකොටම මේ වෙඩි තියන සද්දෙට CID කොල්ලත් මෙයාලා මේ දූපතේ ඉන්නවා කියලා දකිනවා. එතකොට ඉක්මන්ට ෆෝන් එක යූස් කරලා එයාගේ ඩිපාර්ට්මන්ට් එකේ ඉන්න යාළුවාට කතා කරනවා. කෝල් එක ආන්සර් කරනවා අනිත් පැත්තෙන්. හැබැයි කතා කරන්න ට්‍රයි කරනකොට ඒක කතා කරන්න බෑ. මොකද සිග්නල් එක හරියට එයාට ඇහෙන්නේ. හරි මෙයා ළඟ තියෙන සාක්ෂි ටික එක එක තොරතුරු ටික එයාලට දාමු කියලා ඒ ටික සෙන්ඩ් කරනවා. ඒත් කවරේජ් ලෝ. එකෙන් එක හිමින් හිමින් තමයි සෙන්ඩ් වෙන්නේ. තව ඉක්මන්ට මේ තොරතුරු ටික එයාලට යවමු කියලා තව උස තැනකට යන් කියලා උස තැනකට යනවා. ඒ වගේම ටිකෙන් ටික ඒ ෆොටෝ ඉමේජස් ටික එයාලගේ ඩිපාර්ට්මන්ට් එකට සෙන්ඩ් වෙනවා. මෙයා උඩට යන එක දැන් එතන ඉන්න සූට් දාපු අය දැකලා අර යන්නේ ඌ තමයි කියලා කට්ටියම පන්නනවා. CID කොල්ලත් උස තැනකට නැගලා ගිහිල්ලා අයිනකදී දැන් මේ කට්ටියට අහු වෙනවා. ෆ්‍රන්ට් මෑන් එයාගේ ගෝලිය කට්ටියම CID කොල්ලා වට කරනවා. එතකොට CID කොල්ලා ඔයාලා කට්ටිය දැන් යටත් වෙන්න ඕන. එහෙම නැත්නම් මෙතන දැන් පොලිසිය කට්ටිය එනවා කියලා කෑ ගහනවා. පොලිසියද එයාලා මේ තැන හොයලා ඉන්න සතියක්වත් යයි. එතකොට ඔයා පණ පිටින්වත් ඉන්නේ. ආ එහෙමද, එහෙනම් මගේ ගන්නකින් ඔයාලගේ කතා මම මෙතනින්දිම ඉවර කරන්නම් කියලා ගන්නක පෙන්නනවා මෙයාලා කට්ටියට. ෆ්‍රන්ට් මෑන් ඒකට බය වෙන්නේ. CID කොල්ලට කියනවා ඒ ගන් එකේ තියෙන බුලට් ගාන මන් දන්නවා. ඒකේ තියෙන එකම එක බුලට් එකයි කියලා. හරියටම එතන තියෙන බුලට් ගාන කියනවා. ඔයා කියන එක හරි. හැබැයි ඒ එක බුලට් එකක් ඇති මට උඹෝ මෙතනින් මරලා දාලා යන්න. එහෙම කියලා ගන්නක ලෑස්ති කරනවා ෆ්‍රන්ට් මෑන්ට වෙඩි තියන්න. හැබැයි ෆ්‍රන්ට් මෑන් බය නැතුව ඉස්සරහට එනවා. තව ඉස්සරහට ආවත් මං අනිවාර්යයෙන් වෙඩි තියනවා කියලා CID කියනකොට ඉස්සරහට එන ෆ්‍රන්ට් මෑන්ට එකපාරම වෙඩි තියනවා හරියටම ෂෝල්ඩර් එක පැත්තට. වෙඩි වැදුන ෆ්‍රන්ට් මෑන් හැබැයි ටිකෙන් ටික ආයෙත් ඉස්සරහට ඇවිල්ලා මට කිසි දෙයක් වෙන්නේ නැහැ කියලා එයාගේ මාස්ක් එක ගලවනවා. බලද්දී ඒ CID කොල්ලගේ සහෝදරයා තමයි. මෙයාව හොයාගෙන තමයි අපි CID කොල්ලා මෙච්චර දුරක් ඇවිල්ලා තියෙන්නේ. මේ ඔයාද එයි බම් මෙහෙම කරන්න කියලා අහනකොටම ෆ්‍රන්ට් මෑන් කිසි දෙයක් කියන්නේ. කරුණා කරලා ෆෝන් එක දීලා මාත් එක්ක ඉන්න. එතකොට ඔයා පණ පිටින් ඉන්න පුළුවන් කියලා ෆ්‍රන්ට් මෑන් කියනවා. හැබැයි CID කොල්ලා එක අහන පාටක් නැහැ. CID අහන්නේ නැති හින්දා ෆ්‍රන්ට් මෑන් දයාගේ ෂෝල්ඩර් එකට වෙඩි තියලා එතනින් පල්ලෙහාට වැටලා ඩිටෙක්ටිව් කියන්නේ CID කොල්ලා එතනදී නැති වෙනවා. ඇත්තටම ෆ්‍රන්ට් මෑන්ට CID එක්කිනව මරන්න කියලා අවශ්‍ය නැහැ. එයාට ඕනේ එයාගේ ෆෝන් එක තියෙන ෆොටෝ ඉමේජස් ඒ ડોකියුමන්ට් ටික. CID කොල්ලා එහෙම අහන චරිතයක් නෙමෙයි. ඒ හින්දා තමයි එතෙන්දී ආව මරලා දාන්නේ. හැබැයි මේ මරපු එක පොඩ්ඩක් ෆ්‍රන්ට් මෑන්ට පොඩ්ඩක් ගිල්ටි ෆීලිං එකක් ඇති වෙනවා. මොනා වුණත් එයා එයාගේ සහෝදරයාට ගොඩක් ආදරේ. හැබැයි මේ ගේම් එක අනුව බලද්දී මෙතන ආදරයක් රිලේෂන්ෂිප් කිසි දෙයක් බලන්න බෑ. ඒ රූල්ස් එකට අනුව ඉස්සරහට මූව් වෙන්න මොනා මෙතන ෆ්‍රෙඩ්මන් ඕ ඒ සූඩාපයවෝ ප්ලේස්ලා ඕ කවුරු වුණත් ස්පොට් එකට යන ෆ්‍රෙඩ්මන් එයාගේ ෂෝල්ඩර් එකට වැදුණු බුලට් එක අයින් කළා. කණ්ණාඩි මූණ බලනකොට එයාටම පොඩ්ඩක් අවුල් යනවා. ඒ කණ්ණාඩියෙන් එයාගේ සහෝදරයාගේ මූණම පේනවා. ඒ තරම් ගොඩක් අවුල් වෙලා ඉන්නවා එයාගේ හිතාස්සෙන්. එතනින් එපිසෝඩ් 8 එක ඉවර වෙනවා. ඔන්න දැන් ඉතුරුලා ඉන්නේ අන්තිම දෙන්නා. ලාස්ට් ගේම් නම්බර් 6 එක ප්ලේ කරන්න හදනවා. ඒ වෙන මොකක්වත් නෙමෙයි, එයාලා ප්ලේ කරන්න හදන්නේ ස්ක්විඩ් ගේම් කියන ගේම් එක. මේ ගේම් එකේ එක්කෙනෙක් ඇටැක් කරනවා, අනිත් එක්කෙනා ඩිෆෙන්ස් කරනවා. දැන් පණ පිටින් ඉන්නේ දෙන්නා. එතකොට එක්කෙනෙක් ඇටැක්, අනිත් එක්කෙනා ඩිෆෙන්ස් කරන්න ඕන. එතකොට මේකෙන් කවුද මේ දෙන්නා කියලා අඳුර ගන්න බැරුව ටොස් එකක් දානවා. එතකොට කයාද ට්‍රයැංගල්ද කියලා අහනකොට ෂෝන් කියනවා ට්‍රයැංගල් කියලා. කියපු විදිහටම ටොස් එක දිනපු ෂෝන් ඇටැක් කරන්න ඩිසයිඩ් කරනවා. එතකොට හූ තමයි දැන් ඩිෆෙන්ස් කරන්න යන්නේ. මේ ගේම් එක පටන් ගන්න එක එපිසෝඩ් 1 එකේම මේ ස්ක්විඩ් ගේම් එක කියන්නේ මොකද්ද, මේකේ රූල්ස් ගැන පැහැදිලි කරලා තියෙනවා.
ස්කුවිඩ් ගේම් එක ප්ලේ කරන්න දැන් ඔක්කොම ලෑස්ති කරලා තියෙනවා. ෂෝන් හූ දෙන්නාම මාස්ක් එක දාපු එක්කෙනා එතනට එක්කන් එනවා. එතකොටම එයා මෙතන තියෙන රූල්ස් ටික කියනවා ඇටැක් කරන එක්කෙනා මේ ස්කුවිඩ් ගේම් එකේ හෙඩ් එක ගිහිලා රීච් කරොත් එයා මේ ගේම් එක දිනනවා. එහෙම නැත්නම් මේ දෙන්නගෙන් එක්කෙනිට සම්පූර්ණයෙන්ම මේ ගේම් එක ප්ලේ කරන්න බැරි වුණොත් අනිත් එක්කෙනා මේ ගේම් එක දිනනවා කිව්වම ෂෝන් අහනවා ඒකේ තේරුම මොකද්ද කියලා. එතකොට එයා කියනවා ඩිෆෙන්ස් කරන එක්කෙනා ඇටැක් කරන එක්කෙනා දෙන්නම රණ්ඩු කරගන්න පුළුවන්. එහෙම රණ්ඩු වෙන දෙන්නගෙන් එක්කෙනෙක් තමයි ඉතුරු වෙන්න පුළුවන්. එහෙම ඉතුරු වෙන එක්කෙනා මේ ගේම් එක දිනනවා. ඒ කියන්නේ මේ ගේම් එකෙන් එක්කෙනෙක් තමයි පණ පිටින් ඉතුරු වෙන්න ඕන. ඒ ඉතුරු වෙන එක්කෙනා තමයි මේ ගේම් එක දිනන්නේ. හූ ෂෝන් දෙන්නම මේ ගේම් එක පුංචි කාලේ සෙල්ලම් කරලා තිනවා. හැබැයි මේ විදියට නෙමෙයි. හැබැයි දැන් මෙයාලා ප්ලේ කරන්නේ මෙයාලගේ පණ ජීවිතේ මෙතන තියලා තමයි මේ ගේම් එක ප්ලේ කරන්න හදන්නේ. මෙතන වෙන හැමදේම ෆ්‍රෙඩ්මන් එයාගේ VIP කට්ටියම බලාගෙන ඉන්න උඩ ඉඳන්. ඒ වගේම එතන ඉන්න VIP කෙනෙක් දෙන්නයි නිතරලා ඉන්නේ. මේ ගේම් එක ගොඩාක් ඉන්ට්‍රස්ටිං වෙයි කියලා කතා කරගන්නවා. ඇටැක් කරන ෂෝන් පල්ලෙහාට නැමිලා වැලි ටිකක් අරගෙන ෂේප් එකේ එක කකුලෙන් නොන්ඩි ගගා ඉස්සරහට වෙලා ඒ මාක් එකක් තියෙන තැන වෙලා එක කකුලකින් නවතිනවා. දැන් මේ ලයින් එක ක්‍රොස් කරලා අනිත් පැත්තට ගියොත් ෂෝන්ට කකුල් දෙකම යූස් කරන්න පුළුවන්. හැබැයි හූ ඉන්නේ එයාගේ අතට පිහි අරගෙන ලෑස්ති වෙලා. එතකොටම ෂෝන් අහනවා අපි මේ ලයින් එක ක්‍රොස් කරලා ඉස්සරහට ගියාම මේකට නමක් කියනවා ඒක මතකද කියලා අහනකොටම මාත් එක්ක රණ්ඩු වෙනා කියලා හූ එකපාරම ඉස්සරහට පනිනවා ෂෝන්ව මරන්න. එතකොටම ෂෝන්ගේ අතේ තියෙන වැලි ටික හූගේ මූණට ගහලා ෂෝන් නිකම් පට්ට පොරක් විදියට ඒ ලයින් එක ක්‍රොස් කරලා අනිත් පැත්තට යනවා. දැන් ෂෝන්ට කකුල් දෙකම තියෙනවා. ඒ ලයින් එක ක්‍රොස් කරලා ඇවිල්ලා අනිත් පැත්තේ ඉඳගෙන ඉන්ස්පෙක්ටර් රොයල් කියලා කියනවා. අන්න ඒ නම තමයි පුංචි කාලේ මේ ලයින් එක ක්‍රොස් කරායින් පස්සේ කියලා සෙල්ලම් කරලා තියෙන්නේ. දැන් ෂෝන්ට තියෙන්නේ ඒ ස්ක්විඩ් එකේ දැන් උඩම තියෙන හෙඩ් එකට යන්න ඕන. හැබැයි මෙතන හූ එයාට ඇරහිව ඩිෆෙන්ස් කරනවා. මොකද මෙයා ඒ තැනට යන්න බැරුව හූ වලක්වන්න ඕන. හැබැයි ෂෝන්ට දැන් කකුල් දෙකම යූස් කරන්නත් පුළුවන්. ඒ වගේම දැන් මහින්ඩත් එනවා. එතකොට VIPලා ෆ්‍රෙඩ්මන් මේ කට්ටියම උඩ ඉඳන් බලනවා මුන් දෙන්න නම් පිස්සු වට්ටනවා කියලා. එතකොට ෂෝන් හූට පව් කැන් උඹ මැරුවා නේද? කැන් කොහොමත් මැරෙනවා. මොකද එයාගේ ඇඟේ එච්චර ලොකු තුවාලයක් තිබුණා. එයාට රිදෙන්නේතුව යන්න තමයි මං ඒ විදිහට එයාගේ බෙල්ලට පියේ හිමීට බැස්සුවේ කියලා හූ කියනවා. බොරු කියන්න එපා. එයා පණ පිටින් ඉන්න ඕන. උඹ ඕන කමින්ම වෙන හේතුවක් ඉඳලා තමයි ඔහොම කරේ. ඔව් බං ඔව්. උඹලා දෙන්නම එකතු වෙලා මට ෂොට් එක දෙන්න පුළුවන්. ඒකයි මම උඹලා දෙන්නගෙන් එක්කෙනෙක්ට ෂොට් එක දෙන්න බලන් හිටියේ. ඉතින් ඉස්සලාම හම්බුනේ කැන්. ඉතින් මං එයාව ඉස්සලාම නැති කරා. ඊළඟට උඹවත් මං නැති කරනවා. මෙතන තියෙන කෑෂ් ඇමවුන්ට් එක මං සතයක්වත් කාටවත්ම දෙන්නේ නැහැ කියලා හූ හොඳටම කෑ ගහනවා. මට හොඳට උඹව මරන්න ඉඩ තිබ්බා. හැබැයි අර කෙල්ල තමයි උඹව මරන්න එපා කියලා කිව්වේ. එහෙම කියපු කෙල්ලවම උඹ අන්තිමේදී උඹගේ අතින්ම මැරුවා. මෙතනින් ඔක්කොම ඉවරයි කියලා ෂෝන් අතට පිහි අරගෙන ඉස්සරහට ගිහිල්ලා හූ එක එක දිගටම රණ්ඩු වෙන්න ගන්නවා. දෙන්නම මාරුවෙන් මාරුවට ගහ ගන්නවා. එතකොට ෂෝන්ගේ පිහියෙන් හූගේ අතට එක පාරක් වදිනවා. ඒ වගේම හූගේ පිහිය පල්ලෙහාට වැටෙනවා. ඒ වගේම හූගේ මූණට පිහියෙන් මාක් එකක් දාලා පල්ලෙහාට වැටිච්ච හූගේ පිහිය කකුලෙන් තල්ලු කරලා වෙන පැත්තකට විසික් කරනවා. දැන් ෂෝන්ගේ අතේ විතරයි පිහිය. මේක දකින හූ ටක් ගාලා කෝට් එක ගලවලා ෂෝන් පිහියෙන් අනින්න එනකොට ටක් ගාලා කෝට් එකකින් ගාඩ් කරලා ෂෝන්ගේ පිහියත් බිමට වට්ටනවා. නම මේ ස්කුවිඩ් ගේම් ලයින් එක ඇතුලේ තමයි මේ රණ්ඩු කරගන්නේ. මෙතනින් ෂෝන්ව මේ ලයින් එකෙන් පිටතට තල්ලු කරොත් මේ ගේම් එකෙන් හූ තමයි දිනන්නේ. මේකට තමයි හූ ගොඩක් ට්‍රයි කරන්නේ. ගොඩක් ට්‍රයි කරනවා හූ ෂෝන්ව එලියට දාන්න. හැබැයි ෂෝනුත් මේ ගේම් එක අතාරින්නේ නැහැ. දෙන්නම හරිම හරක් දෙන්නෙක් වගේ මරා ගන්නවා. එකපාරම හූ පිහියක් අතට අරන් ෂෝන්ගේ කකුලටම අනිනවා. එතකොට පල්ලෙහාට වැටෙන ෂෝන්ව උඹ මෙතනින් ඉවරයි. මේ ප්ලේයර්ස්ලා 456 දෙනෙක්ගෙන් මම විතරයි ඉතුරු වෙන්නේ. උඹව මම මරලා දානවා කියලා පිහිය අනිනකොට ෂෝන් ටක් ගාලා අත දික් කළා. ඒ පිහිය ෂෝන්ගේ අත මැදින්ම ඉරාගෙන එළියට එනවා. හැබැයි එයාගේ ජීවිතයට කිසි හානියක් නැහැ. ටක් ගාලා මෙයාලා දෙන්නම එකින් එක්කෙනාට ඇටැක් කරගන්නවා. ෂෝන් දැන් ඔන්න මෙන්න හූ දැන් එයාගේ දිනන්න ඔන්න මෙන්න ඉන්නවා. අන්තිමේදී කරගන්න දෙයක් නැහැ. ෂෝන්ට ළඟ තියෙන හූගේ කකුල හපන්න ගන්නවා. හූ දැන් අනිත් පැත්ත වැටෙනවා. ෂෝන් ටක් ගාලා නැකිట్లా හූගේ මූණට එක දිගටම ගහන්න ගන්නවා එක අතකින්.
උඹත් මෙතන ඉන්න සත්තු වගේමයි කියලා එක දිගටම මූණටම ගහනවා අන්තිමේදී පිහි ආරං මූණටම අනින්න කියලා ආරං අන්තිමේදී ඔළුවට ළඟින්ම අනිනවා එයාව මරන්න නැතුව මොනවා වුණත් මෙයා මගේ යාළුවෙක් කියලා ෂෝන් හිතනවා එතකොටම එතනින් නැගිටලා ඒ ස්ක්විඩ් ගේම් එකේ හෙඩ් එක තැනට යන්න හදනවා එතකොට VIP ඔක්කොම දැන් බලන් ඉන්නවා කමක් නැ නේද 456 හොඳයි නේද දිනන්නත් හදනවා කියලා මෙයාලා කතා වෙනවා එතකොට එතන මාස්ක් එක දාපු එක්කෙනෙක් දැන් හුව මරන්න උතන්ට එනවා ෂෝන් දැන් ස්ක්විඩ් එකේ හෙඩ් එක ටච් කරන්න ගිහිල්ලා හැබැයි ඒක ටච් කරන්න නවතිනවා මොකද මේ වගේ ගිල්ටි එක මේ ගේම් එක දිනන්න යට හිත දෙන්න ආයේ පස්සට දුවලා ඇවිල්ලා හුගෙන් අහනවා මේ ගේම් එක අපි දෙන්නම රිජෙක්ට් කරමු එතකොට අපි දෙන්නටම මෙතනින් එලියට යන්න පුළුවන් කියනකොටම එතන උඩ බලන් ඉන්න VIP කට්ටියම මූට පිස්සුද මූ දැන් ගේම් එක දිනනොත් මේ කෑෂ් ඇමවුන්ට් එක අරගෙන මෙතනින් එලියට යන්න පුළුවන් මූ මොන වගේ මෝඩයක්ද කියලා කෑ ගහනවා මෙතන තියෙන සල්ලි ටික නැති වුණ අයගේ ෆැමිලිස් වලට යනවා එයාලත් සතුටින් ඉඳී කියලා ෂෝන් කියනකොටම හූත් කියනවා මාත් ඒගෙන හිතුවා හැබැයි මගේ හිත ගොඩාක් ගිල්ටි විදියට හිතනවා කියලා එකපාරම පිහිය අරන් එයාගේ බෙල්ල ළඟින්ම බස්ස ගන්නවා ඒ කියන්නේ එයාගේ ජීවිතේ එතනින් අවසන් වෙනවා ඒ කියන්නේ මේ ගේම් එක එක දිගටම ප්ලේ කරන්න බෑ හූට එතකොට ඉතුරු වෙන්නේ ෂෝන් තමයි මේ ගේම් එක දිනන්නේ ෂෝන් තමයි දැන් ඔක්කොම ප්ලේස්ලා 456යි දැන් අන්තිමේදී ඉතුරු වෙන්නේ අපේ ෂෝන් විතරමයි ඒ වගේම හූ නැති වුණගෙන හිතලා ගොඩක් දුක් වෙනවා දැන් මෙයාට හම්බ වෙන කෑෂ් ඇමවුන්ට් එක 45.6 බිලියන් දැන් එතනින් කට් කරලා ෂෝන්ගේ S2 වහලා කාර් එක එක්කන් යනවා කාර් එක ඇතුලේ දැන් ෆ්‍රෙඩ් මෑනුත් මෙයාත් එක්කම ඒ ගමන යනවා හේ ෂෝන් දැන් ඔයා ගොඩක් සතුටින් ඉන්න ඕන මොකද මේ තරම් ලොකු ඇමවුන්ට් එකකට හම්බ වෙලා තියෙනවා කියලා ෆ්‍රෙඩ් මෑන් කියනවා මං කොහොමද සතුටින් ඉන්නේ මෙච්චර අය නැති වුණානේ කියලා ෂෝන් කියනවා ඔයා අශ්‍යයන්ට බෙට් අල්ලනවා නේද අන්න ඒ වගේ පොහසත් අය වෙන අපි ඔයාල වගේ මිනිස්සුන්ට බෙට් අල්ලනවා කියන්නේ ඔයා තමයි අපේ අශ්‍යයා කොහොම වුණත් කමන්නේ දැන් සල්ලි කන්දම් ඔයාට හම්බෙලා තිනා මේ ටික තියාගෙන ඔයාට ෆුල් ෆන් එකේ ඉන්න පුළුවන් නේ කියලා ෆ්‍රෙඩ්මන් කියනවා හැබැයි ෂෝන්ට මේ සල්ලි ගැන කිසිම ඉන්ටරෙස්ටිං නැහැ ඔයාලා කවුද එයි මෙහෙම කරන්නේ කියලා අහනකොටම එකපාරම එතන දුමක් වගේ ඇවිල්ලා එකපාරම ෂෝන් නේ වාහන එලියට විසික්කෙනවා ෂෝන් දැන් පාරායිනේ වැටලා ඉන්නවාගේ S2 වහලා ඒ වගේම හොඳටම වහිනවා එතනට එක්කෙනෙක් ඇවිල්ලා ෂෝන්ට උදව් කරනවා එතකොටම ෂෝන්ට කියනවා ජීසස් ප්‍රේස් ද ලෝඩ් කියලා ෂෝන්ගේ ළඟින්ම වැටලා තියෙන ATM කාඩ් එකක් ඒකත් අරගෙන ATM මැෂින් එකට යනවා ගිහිල්ලා ඒක දාලා පාස්වර්ඩ් එක මොකක්ද කියලා කල්පනා කරන ෂෝන් 0456 කියලා එයාගේ ස්ක්විඩ් ගේම් නම්බර් එකම දීලා ඒ පාස්වර්ඩ් එක කරෙක්ට් කියලා වැටෙනවා එතකොටම 10,000 නියොන් විඩ්‍රෝ කරගන්නවා එතකොට බැලන්ස් එක කීයද කියලා බැලුවම 45.59 බිලියන් ඒ කියන්නේ එයා දිනපු ඒ සල්ලි ටික ඔක්කොම එයාගේ මේ account එකට වැටලා තියෙනවා ගෙදරට යනකොට ෂෝන් හූගේ අම්මව හම්බෙනවා එතකොට හූගේ අම්මා ෂෝන් මොකක් හරි ප්‍රශ්නයක්ද එයි මේ විදිහට ඉන්නේ කියලා අහනකොටම වචනයක්වත් කතා කරන්නේ නැහැ ෂෝන් එයාගේ අතේ තියෙන ඒ 10,000 එක හූගේ අම්මට දීලා වචනයක්වත් කතා කරන්නේ නැතුව එතනින් ගෙදරට පිටත් වෙනවා එතකොට හූගේ අම්මා කියනවා ෂෝන් හූව කොහේ හරි දැක්කොත් එයාට එන්න කියන්න මම බලන් ඉන්නවා එයාට මොකක් හරි ප්‍රශ්නයක්ද දන්නේ කවුරු කවුරු හරි ඇවිල්ලා මෙතන මොන මොනාදෝ කියලා යනවා දැක්කොත් මං එන්න කිව්වා කියලා කියන්න කියලා එයාගේ අම්මා කියනවා එතකොට ගෙදරට යන ෂෝන් එයාගේ අම්මා කොහෙද කියලා බලනකොට එයාගේ අම්මා එකතැනක වැටලා ඉන්නවා හැබැයි කිසිම මූමන්ට් එකක් නැහැ ෂෝන්ගේ අම්මගෙන් බලද්දී එයාගේ අම්මා නැති වෙලා දවස් 2-3ක් වෙනවා එතකොට තමයි ෂෝන් හිතන්නේ ඒ ස්ක්විඩ් ගේම් එකට යන්න නැතුව අම්මා ළඟින් හිටියොත් හරි අම්මා බේරගන්න තිබුණා එක්ක යාව ළඟ ඉඳන් හරි බලන්න තිබුණා කියලා ගොඩාක් ඒගෙන හිතලා දුක් වෙනවා එතනින්ම වාඩි වෙලා අම්මා බදාගෙන ගොඩාක් ඒගෙන හිතලා දුක් වෙනවා ෂෝන් කොහොමද දැන් අවුරුද්දක් විතර යනවා ෂෝන් දැන් පිස්සෙක් වගේ රවුල එහෙම වවාගෙන එක තැනක දැන් වාඩි වෙලා ඉන්නවා ෂෝන්ව හම්බ වෙන්න බැංක් වලින් මැනේජර්ස්ලා එහෙම ඇවිල්ලා කතා කරනවා මෙයාගේ ලොකු amount එකක් ඒ සේවිංග්ස් වල තියෙන්නේ මේ ටික අරන් fix එකට දාන්න අපි ළඟ ගොඩක් ප්ලෑන් තියෙනවා කියලා මැනේජර් එක්ස්ප්ලේන් කරනකොටම ෂෝන් එකපාරම ඔයා ළඟ 10,000ක් තියෙනවද කියලා අහනවා එතකොටම මූ මෙච්චර සල්ලි තියාගෙන මගෙන් 10,000ක් ඉල්ලනවනේ කියලා මැනේජර් ඔව් සව් තියෙනවා කියලා මැනේජර් ළඟ තියෙන 10,000ක් ෂෝන්ට දෙනවා ගොඩක් රෑ වෙලා දැන් පැත්තකට වාඩි වෙලා ඩ්‍රින්ක් එකක් ගන්නවා ෂෝන් එතකොට එතනට ලේඩි කෙනෙක් ඇවිල්ලා එයා ළඟ මල් බොකේ එහෙම තියෙනවා මේ ටික අන්තිම ටික විකුණ ගන්න ඕන කියලා ෂෝන්ගේ අතට එකක් දෙක
එකක් දෙනවා. එතකොටම මේ මල් බොකේ අස්සෙන් කාඩ් එකක් වැටෙනවා. බලද්දි මේ ස්ක්විඩ් ගේම් එකේ ඉන්විටේෂන් කාඩ් එක. ඒකේ පිටිපස්සේ දැන් ඩේට් එකක් ටයිම් එකක් දාලා නොටිස් එකක් දාලා තිනවා. මේ හම්බ වෙච්ච කාඩ් එකේ කියපු තැනට කියපු වෙලාවට ෂෝන් ගිහිල්ලා බලනවා. ඒක බලද්දි 7 වෙනි බිල්ඩිමේ රූම් එකකට තමයි එන්නේ කියලා තින්නේ. එතකොට ඇතුළට ගින් බැලුවම තමයි ෂෝන්ට ෂොකින් එකක් තියෙනවා. එතන එක්කෙනෙක් ඉන්නවා. ඒකත් අඳුරන එක්කෙනෙක්. ඒ වෙන කවුරුත් නෙමෙයි අපේ ස්ක්විඩ් ගේම් එකේ සීයා. හේ ෂෝන් කොහමද? මට බොන්න වතුර ටිකක් දෙන්න පුළුවන්ද කියලා අහනකොට ෂෝන් වතුර වීදුරුවකුත් දෙනවා සීයාට. හේ සීයේ ඇත්ත කියනවා මෙතන මොකද්ද වෙන්නේ කියලා ෂෝන් අහනවා. හැබැයි සීයා ජනේලෙන් එළියේ අත පෙන්නලා එතන මිනිස්සේ බීලා වැටලා ඉන්නවා. ආ ඒක දැක්කද කියලා අහනකොට ෂෝන් මම් මොකද්ද හැබැයි වා මොකද්ද කියන්නේ. අර මිනිස්සයා බලන්නේ මේ මිනිස්සයා පව් තව ටික වෙලා කොහොම හිටියොත් එතනින්ම නැති වෙලා යයි. මොකද කියන්නේ අපි ගේම් එක ප්ලේ කරමුද කියලා සීයා ෂෝන් ගෙන් අහනවා. මට දැනුයි මේ දේවල් ඔක්කොම තේරෙන්නේ උඹ තමයි මේ ගේම් එකේ හෙඩා ලීඩර් කියලා ෂෝන් එක දිගටම සීයාව අල්ලගෙන කෑ ගහනවා. එතකොට සීයා ඉන්න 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 අපි ගේම් එක ප්ලේ කරමු. එතන ඉන්න මිනිස්සයා මිඩ්නයිට් වෙනකම් මෙතන හිටියොත් මම මේ ගේම් එක දිනු. එහෙම නැත්නම් කවුරු හරි එයාට උදව් කරලා මෙතනින් එක්කන් ගියොත් උඹ දිනු. මොකද කියන්නේ මේ ගේම් එක ප්ලේ කරමුද කියලා අහනවා. ගොඩාක් කලබල වෙන ෂෝන් එක පාරම සීයාව අල්ලගෙන මං බෝ මරනවා කියලා කෑගෙනකොටම සීයා කියනවා උඹ මාව මැරුවොත් බට කිසි දෙයක් දැනගන්න බැරි වෙයි. උඹ අනිවාර්යයෙන්ම මේ ගේම් එක ප්ලේ කරන්න වෙයි කියනවා. හොඳයි ඉතින් මේ ගේම් එක මා එක ප්ලේ කරන්න කියනවා. කිසි මාර්ගයක් නැහැ දැන් ෂෝන්ට කට වහගෙන මේ ගේම් එක ප්ලේ කරනවා. හැබැයි ෂෝන් කියනවා නිකන් හරි මේ ගේම් එක මන් දින්නොත් මං අනිවාර්යයෙන්ම තප්පරයක්වත් බලන්නේ නැහැ. උඹ මම මරලා දානවා කියලා සීයාට කියනවා. හරි එහෙනම් මන් දින්න මොකද්ද කරන්න කියලා සීයා අහනකොටම ෂෝන් කට වහන්න සීයේ. ඔයා මාව හොඳටම චීට් කළා. හැමදේම බොරුවක් හැටියට මට කරේ. වාගේ ඔළුවේ ගෙඩියක් තියෙනවා තව දවස් ගානකින් මැරෙනවා කියලා උකුත් බොරුවක් කිව්වා. මෙහෙම කියනකොටම සීයා මං එහෙම කියපු දේවල් ඔක්කොම ඇත්ත ෂෝන්. මං ඇත්තටම වැඩිකල් ජීවත් වෙන්නේ නැහැ. මගේ ඔළුවේ ගෙඩියක් තියෙනවා කියලා සීයා කියනවා. ඒ වගේම මං ඔයා මගේ හොඳම යාළුවෙක් කියලා කිව්වා. ඒවා ඔක්කොම ඇත්ත. මං ඔයාට බොරුවක් කරේ නැහැ කියලා සීයා එක දිගටම කියනවා. ඒ වගේම මේ ගේම් එකත් දිගටම ප්ලේ කරනවා. දැන් එතන බීලා වැටලා ඉන්න එක්කෙනෙක් දැන් අනිත් පැත්තේ තව එක්කෙනෙක් එල්ලා මෙයාව සෝදිසි කරන යාළඟ මොනාරි තියනවාද කියලා. හැබැයි යාට උදව් කරන්න නැතුව එතනින් දිගටම යනවා. ඒක දකින්න සීයා ෂෝන් ගෙන් අහනවා ඔයා තාම විශ්වාස කරනවාද මිනිස්සුන්ගෙන් හොඳ අය ඉන්නවාද කියලා. සීයේ ඔයා ඇත්තටම කවුද කියලා ෂෝන් අහනකොට එතකොට තමයි සීයා ගොඩක් දේවල් කියන්න ගන්නවා. මේ සීයා පුංචි කාලේ ඉඳන්ම පෝසත් පවුලක එක්කෙනෙක්. මෙයාට ගොඩක් සල්ලි තියෙනවා. මේ වගේ තව සෙට් එකක් ඒ කියන්නේ ගෲප් එකක්ම ඉන්නවා. මෙයාලට ගොඩක් සල්ලි තියෙන අය. මෙයාලට සල්ලි වලින් කරන්න පුළුවන් දේවල් හැමදේම කරලා තියෙන්නේ. මෙයාලට සම්පූර්ණයෙන්ම බෝරින් ලයිෆ් එකක් තියෙන්නේ. මොකද තියෙන සල්ලි වලින් මොකද්ද කරන්න කියලා දන්නේ නැතුව සල්ලි නැතුව ජීවත් වෙන එක හොඳයි ෂෝන්. මොකද සල්ලි හම්බ කරලා අපිට ඒ දේ මොකක් කරි හම්බෙනවා නම් අපිට ගොඩක් සතුටු වෙන්න පුළුවන්. හැබැයි අපිට අපි හිතුවටත් වඩා අපි ළඟ සල්ලි තියෙනවා කියන්නේ අපිට ඕන දෙයක් මේ ලෝකේ මිලදී ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ ලයිෆ් එක ඇත්තටම රියල් හැපි එකක් තියෙන ලයිෆ් එකක් නෙමෙයි. වගේම අපිට ලොකු ආසාවක් තියෙනවා පුංචි වයසේදී අපි සෙල්ලම් කරපු ගේම්ස් ටික දැනුත් සෙල්ලම් කරන්න. හැබැයි ඇත්තටම මේ වයසට බෑ නේද? හැබැයි අපි කට්ටියම එකතු වෙලා ලොකු ප්ලෑන් එකක් ගෙව්වා. මේ සිම්පල් ගේම් ටික මේ වගේ සල්ලි නැති මිනිස්සුන්ව තියලා එයාලව තියලා අපි එන්ටර්ටේනින් කරගන්න. මොකද ඒ ලයිෆ් එක එයාලා නැති වෙනකොට එයාලා එයාලගේ පණ බේරගන්න කරන දේවල් දකිනකොට අපිට ඒකේ ෆන් එකක් තියෙනවා. ඒ වගේම අපිට සල්ලි ටිකත් එක පැත්තකට යොදවන්න පුළුවන්. මේ දෙයින් අපි ගොඩක් එන්ටර්ටේනින් පැත්තක් ගත්ත කියලා සීයා ෂෝන්ට කියනවා. එතකොටම ෂෝන් ඔයාලට මිනිස්සුන්ගේ ජීවිතේම ෆන් එකක් නේද? ඔයාලට එච්චර සිම්පල් වෙලා නේද? එයි මේ වගේ මිනිස්සුන්ගේ ඇතුළට අරන් අපි එක සෙල්ලම් කරේ කියලා සීයාගෙන් අහනවා. අපි කාවත් බලෙන් මේ ගේම් එක ඇතුළට ගෙනාවේ නැහැ ෂෝන්. ෆස්ට් ටයිම් ඔයාලා කට්ටියම ඇතුළට නොදැනත්ව මේක ඇතුළට ආපු නිසා තමයි මම මේ ගේම් එක එපා කියලා වෝට් කළා ඔයාලා කට්ටියම එළියට ගෙනිච්චේ. ඊට පස්සේ ඔයාලා කට්ටියම
එකතු වෙලා එකඟ වෙලා තමයි මේ ගේම් එක ඇතුල්ට ආවේ. ඒ වගේම ඇග්‍රීමන්ට් ටිකත් අත්සන් කරේ. ඒ වගේම ඔයා මේ කෑෂ් අමවුන්ට් එකක් දින්න කියලා සීයා කියනවා. මේ බලන්න ෂෝන්, ඔයා ලොකු කෑෂ් අමවුන්ට් එකක් දිනලා තියෙනවා. ඒ ටික යූස් කරන්න තු ඔහොම තියලා තින්නේ මොකද? ඇයි ඒක ගිල්ටි වගේ ෆීල් වෙනවද? ඔයා මේ සල්ලි ටික ගොඩාක් මහන්සි වෙලා දුක් වෙලා තමයි හම්බ කරලා තින්නේ. ඔයාට මේ සල්ලි ටික නිකන් හම්බුන්නේ නැහැ ෂෝන්. ඒ වගේම මේ සල්ලි ටික ඔයාට අවශ්‍ය තැන් වලට අවශ්‍ය විදිහට යූස් කරන්න පුළුවන් කියනකොටම දැන් 12ට තව විනාඩි 2 3යි තියෙන්නේ. අර පාරේ වැටලා ඉන්න එක්කෙනාව දැන් කවුරුත් බේර ගන්න ඉන්නේ. එතකොට 100 ආයෙත් ඒ පැත්ත බලලා ඔයා දැක්කද ෂෝන්? ඒ මිනිස්සයාට කවුරුත් උදව් කරන්න ඉස්සරහට එන්නේ නැහැ. දැනුත් ඔයා විශ්වාස කරනවා දැන් මිනිස්සුන්ට මනුස්සකම කියලා දෙයක් තියෙනවද කියලා. හරි ඒක අතාරින්න. අපි ඔක්කොම මැරෙන එක ඔයාට ෆන් එකන්නේ. එහෙනම් එයි ඒ ගේම් එක ඇතුළත ඔයා ප්ලේ කරන්න ආවේ කියලා ෂෝන් අහනවා. මම පුංචි කාලේ මේ ගේම්ස් ටික සෙල්ලම් කරන්න හරි ආසාවෙන් හිටියේ. හැබැයි මට හරියට සෙල්ලම් කරන්න හම්බුන්නේ නැහැ වයසයි. හැබැයි මං තව දවස් කීපයක් ඉන්නේ. ඒ දවස් කීපයක් තුළ මේ ගේම්ස් ටික ප්ලේ කරමු කියලා තමයි මං ඔයාලා එක්කම එකතු වෙලා ඒ ගේම්ස් ටික ප්ලේ කරන්න ඇතුළට ආවේ. ඒ වගේම ගේම් නම්බර් 4 මතකද? ජිල් බෝලේ ගැහුවේ අන්න ඒ ගේම් එක, ඒ ස්පොට් එක වට මතකද? එතන තියෙන ඒ ගෙවල් ටික මං පුංචි කාලේ මගේ ගමේ හිටපු විදියටම මට ෆීල් වෙනවා. මං තමයි ඒ විදියට හදන්න කියලා අපි කට්ටියම එකතුලා මේ ගේම් එක ප්ලේ කරේ කියලා සීයා කියනකොටම ෂෝන් හිතනවා මූ මගේ හොඳම යාළුවෙක් වගේ ඉඳලා මටම වලක් කැපුවානේ කියලා කල්පනා කරනකොටම එතනින් පොලිසියෙන් කාර් එකක් එනවා. ඇවිල්ලා ඒ බීලා වැටලා ඉන්න මිනිස්සයව කාර් එකෙන් පොලිසිය එක්කෙනායි තව එක්කෙනෙක් ඇවිල්ලා එයාලා දෙන්නව බේර ගන්නවා. අර බීලා වැටලා ඉන්න එක්කෙනාව අර ඉස්සල්ලා සෝදිසි කරලා එහාට යන්නේ. අන්න ඒ මිනිස්සයමයි දැන් පොලිසිය එක්කෙනෙක් එක්කන් ඇවිල්ලා අර පුද්ගලයාව එතනින් බේර ගන්නවා. ඒක දකින්න ෂෝන් සීයේ ඒක දැක්කද කියලා සීයා දිහා හැරිලා බලනකොට සීයා ඒ තප්පරෙන් නැති වෙලා ඉන්නවා. ඔයා බලන්න ඇති කියලා මං හිතනවා. හිතා ගන්න මේ ලෝකේ තාමත් මනුස්සකම කියලා දෙයක් තියෙනවා කියලා සීයට කියනවා ෂෝන්. ඇත්තටම ගේම් එක පටන් ගන්නකොට හොස්ට් තමයි ගිහිල්ලා VIP ලා වෙල්කම් කරන්න ඕන වගේ තියෙනවා. හැබැයි හොස්ට් එතනදී යන්නේ ෆ්‍රෙඩ්මන් තමයි ගිහිල්ලා VIP කට්ටියම වෙල්කම් කරන්නේ. එතකොට ෆ්‍රෙඩ්මන් කියනවානේ හොස්ට් දැන් පර්සනල් ප්‍රොබ්ලම් ඉඳ ආවේ නැහැ කියලා කියන්නේ. අන්න හේ හොස්ට් වෙන කවුරුත් නෙමේ අපේ මේ ස්ක්විඩ් ගේම් එකේ ඉන්න සීයා තමයි. හේ ෆ්‍රෙඩ්මන්, ඔයාම ගිහිල්ලා VIP කට්ටිය වෙල්කම් කරන්න. සර් ඔයා ආවේ නැත්තම් ප්ලේස් ලා සෙල්ලම් කරන එක බලන එක මට කිසි ඉන්ට්‍රස්ට්යක් නැහැ. එයාලා එක්කම ඔයත් ගිහිල්ලා සෙල්ලම් කරලා බලන්න. ඒකේ ෆීල් එකම හරිම අමාරුයි. එහෙම සීයා කියනවා. ඒ වගේම තව දෙයක් අර කට්ටිය ඇතුලේ මරා ගන්නවනේ ගහගෙන. අන්න එතකොට සීයා අර උසම තැනකට නැගලා කෑ ගහනේ. මට බය හිතෙනවා මේක නවත්තන්න කියනකොටම ෆ්‍රෙඩ්මන් මේක දැකලා ටක් ගාලා ලයිට්ස් ටික දාලා එතනට කට්ටිය වෙලා මේක නවත්තනවා. මේකත් කරන්නේ ඒ හොස්ට් සීයා වෙනුවෙන්මයි. ෂෝන් දැන් එතනින් ගියාම ෆ්‍රෙඩ්මන් එතනට ඇවිල්ලා සීයව දැන් බලනවා. එතනින් කට් කළා දැන් ෂෝන් සැලූන් එකට යනවා. ගිහලා යාගේ කොණ්ඩ ටික කපන්න කියනවා. මෙතන තියෙන ස්ටයිල් වලින් ඕන එකක් ඔයා තෝරගන්න කියලා අර ලේඩි කියනවා. එතන රතු පාටින් ඔලුවක් තියෙනවා. මේ විදිහට මටත් ඕන කියලා ෂෝන් කිව්වම ෂෝන් කියපු විදිහටම රතු පාටට යාගේ කොණ්ඩේ හදලා ඔන්න දැන් සැලූන් එකෙන් එළියට බහිනවා ෂෝන්. කැන්ට දුන්න ප්‍රොමිස් එක අනුවටම කැන්ගේ මල්ලිව ගිහිල්ලා හම්බෙනවා. ඒ වගේම යාව පරිස්සමින් බලා ගන්නවා. ඔයා බලන්න ඔයාගේ අක්කා වගේමයි. ඔයාට මගේ අක්කව දන්නවද? ඔව් මන් දන්නවා. එහෙනම් අපේ අක්කා කොහෙද ඉන්නේ කියලා කියන්න පුළුවන්ද? ඒකට ෂෝන්ට උත්තරයක්වත් දී ගන්න බෑ. එයා වැඩක ඉන්නවා කියලා කියලා කැන්ගේ මල්ලිව එතනින් එක්කන් ගිහිල්ලා හූගේ අම්මා ළඟ බාර දෙනවා. හේ ෂෝන් ඔයා බය වෙන්න එපා. ඔයා එනකම් මේ පුංචි එක්කෙනා මම බලා ගන්න. මොකද මමත් තනියමනේ ඉන්නේ. මටත් මෙයා ඉන්න එක හොඳයි කියලා ෂෝන්ට හූගේ අම්මා කියනවා. මෙතන මේ බෑග් එකේ මෙයාගේ ඇඳුම් ඔක්කොම තියෙනවා. මෙයා පරිස්සමින් බලා ගන්න කියලා ෂෝන් එතනින් පිට වෙනවා. දැන් ඒ පුංචි කොල්ලට හූගේ අම්මා කන්න දෙනවා. එතකොටම එයාට ගොඩාක් සීතලයි. හරි මං ඔයාට ඇඳුමක් අරන් දෙන්නම් කියලා ඒ සූට් කේස් එක ඕපන් කළා. ඇතුලේ බලනකොට එතුණ කෝටි ගණන් සල්ලි තියෙනවා. ඒ වගේම පොඩි චිට්ටයක් තියෙනවා. මෙතන තියෙන හැමදේම මං හූට දෙන්න ඕන. මේ ටික ඔක්කොම ඔයා තියාගන්න අම්මේ කියලා ෂෝන් ඒකේ ලියලා තියෙනවා. හූගේ අම්මා එතනින් නැගිටලා ටක් ගාලා ෂෝන්ව හොයනවා. හැබැයි ෂෝන්ව අල්ලගන්න බැරි වෙනවා. එතනින් එයා මිසින් වෙලා. එතනින් කට් කළා දැන් ෂෝන් දැන් රේල්වේ ස්ටේෂන් එකට යනවා. එතන යනකොට අර
එපිසෝඩ් 1 එකේ ෂෝන්ට වුණා විදියටම එක්කෙනෙක් දෙන්නට දෙන්න කම්මුලට මාරුවෙන් ගහ ගන්නවා. ඒ නිල් පාට රතු පාට එනිලොප් ගේම් එක ප්ලේ කරනවා. මේක දකින ෂෝන් ටග් ගාලා එතනට දුවගෙන යනකොටම ඒ කෝට් සූට් දාපු එකන එතනින් එන ට්‍රේන් එකෙන් ටග් ගාලා මිස් වෙනවා. ෂෝන්ට දැන් තේරෙනවා මෙයාලා කට්ටිය තව ගෲප් එකක් හදනවා මේ ගේම් එක කන්ටිනියු කරන්න. එතකොට එතන අර පුද්ගලයාව තල්ල ගන්න වෙරෙන අර ඉතුරු එක්කෙනා ළඟට ගියාම එයා ළඟ තියෙන කාඩ් එකත් උදුර ගන්නවා. එතකොට එයා කෑ ගහනවා මට ඒක දෙන්න ඒක තිබ්බොත් තමයි මට සල්ලි හම්බ කරගන්න පුළුවන් කියලා කෑ ගන්නකොට ෂෝන් කියනවා මේකට උඹ කෝල් කරොත් උඹගේ ජීවිතය එතනින්ම ඉවරයි කියලා ඌට ගහලා ඌව එතනින් පන්නලා දානවා. දැන් ෂෝන් ඒ කාඩ් එකත් අරගෙන එයාපෝට් එකට යනවා. ඒ වෙන මොකටවත් නෙමේ එයාගේ දුව ඉන්නේ දැන් USA වල. ෂෝන් ළඟ දැන් ගොඩක් සල්ලි තියෙනවා. එයාගේ දුව දැන් හොඳින් ගොඩක් පරිස්සමින් ලස්සන්ට බලා ගන්න පුළුවන්. දැන් ෂෝන්ගේ අතේ ඒ කාඩ් එක තියෙනවා. එක පැත්තකින් ෆෝන් එකක් තියෙනවා. ඒ කාඩ් එක බලාගෙන ගොඩක් කල්පනා කරනවා ෂෝන්. හරි මේකට කෝල් එකක් අරන් බලමු කියලා කෝල් කරනවා ෂෝන්. කෝල් කරපු එකට ගොඩක් ස්තුතියි. ඔයාගේ නම date of birth මේ ගැන කියන්න කිව්වම එයාගේ නම date of birth මේ ගැන කියනවා. හොඳට අහගන්න මං ඔයාලට සමාව දෙන්න. ඒ වගේම මං ඔයාලව අතාරින්න. ඒ වගේම මං ඔයාලගේ අශ්යෙන් නෙමෙයි මං මිනිස්සේ. player 456 ඔයාද පිස්සු වැඩ කිසි දෙයක් කරන්නේ නැතුව පරිස්සමින් ෆ්ලයිට් එකේ ගිහිල්ලා ඔයාව දුවව එක්කන් ඇවිල්ලා ජීවත් වෙන්න බලන්න. අනවශ්‍ය විදියට මේ ගේම් එකට ඇතුල් වෙන්න බැලුවොත් ඔබගේ ජීවිතේ ඉතුරු වෙන්නේ නැහැ කියලා ඒ කෝල් එකෙන් අනිත් පැත්තෙන් කියනවා. ඔයාලගෙන් කී දෙනෙක් නැති වුණාද මං ඒකට ආයේ ඉඩ දෙන්නේ නැහැ. මං ඔයාලව හොයාගෙන ආයේ එනවා කියලා ෆ්ලයිට් එකට නගින්න නැතුව ෂෝන් ආයේ ආපස්සට ඇවිදිනවා. මෙතනින් මේ එපිසෝඩ් 9 සීසන් 1 සීරීස් එක ඉවර වෙනවා.